ద్రోణ్యం శ్రీ సర్వజ్ఞ ధాతున్న శీల సంబుదు సిరుర మవాగిన పెరినివంగిరియవ్వెన్ వెడ సిటిన తున్లోకిట అసాదృశ మహాశర జుండ్ అపగి నమస్కారి వివా సాదు సా బోపత్ సులవా మీ లగ్ధరణి బహో దినాగే దుగ్గిని నివన విజయశ్రీ జయశ్రీ మహాభూ సమిదుండ నమస్కార వివా అపమునుదుగే దకును అకుదాతు నహంసే సువంద గర్భే దరా వెడ సిటిన తూపారామ శరజుండ నమస్కార వివా మే యుగే ఉతుంగ్ బుదుగుణ మే శాసనే పిహిట మే ఉతుంగ్ రంగ్మలి మహాశయ ఆనుభావే అసిరియ అపట కీల దున్న మాగే గురుదేవోత్తమ అప కాగే కళ్యాణ మిత్ర పరమ పూజనీయ పింగళ్ళు కుస్వామి నహంసేట మహాశయ అనుహసింగ్ దీర్ఘాయుసుల బీవా ఏవాగే మేవాగే ఉతుం పింకమం కరదరయక్ బాధావక్ నెతు మే విధిహేట సంవిధానే కరగండ సియలు ఆశీర్వాద అనుగ్రహయ సలసన రువంగ్వలి మహాశయ విహారాధిపతి అతి గౌరవనీయ కళ్యాణ మిత్ర నాయక స్వామిన్ వహన్సే ఇతామత్ కారుణిక పినట కెమతి శ్రద్ధావట గరుకరణ మేతున్ శయట ఒబినమ ఉతుం విహారాధిపతి తిరున్ వహన్సే నమ నాయక స్వామిన్ వహన్సేకి అవసరాయి నాయక సమిదుట మహాశయ అనుహసిన్ దిగాసిరి సంపత్ నివంసుల బీవా సాదు సా ఇవాగేమ మీ పింకమ సంవిధానీకరణి మావర మండియ శ్రీ జినేంద్రారామ మహావిహారస్థానేట అనుబద్ధవ ఇది మీ పింకమేది అనుశాసన కరమిన్ మీ పింకమటి విశాల శక్తి ఎక్కువైంది అతి పూజ్య హాలియాద్ది అనురుద్ధ అపే పింగ్వత్ నాయక స్వామి వహన్సే ఏవాగమ అతి పూజనీయ కట్టకటువే సుమన రతన హిమిపానన్ వహన్సే ఇథిన్ అపే ఈ నాయక స్వామి వహన్సేలా ప్రధాన వెడమవదాలు గౌరవనీయ మహాసంగరత్నం అవసరాయి గరుతర మహాసంగరత్నే మహాశయ అనుహసిం బుధు ససున బబలో మిం బహో కలక్ వెడ సిటిత్వా పింగ్వత్ సిల్ మేనివరుని శ్రద్ధావంత పింగుతుని మావర మండియ శ్రీ జినేంద్రారామ మహావిహారస్థానేట అనుబద్ధ సత్సవి సింహ పౌర జాతిక సంవిధానయ మూలిక వెలా సురంగ లక్రువంగ్ జే సమంగ్ ప్రధాన సంవిధాయకవరు మూల్కొటగేన రటజాతి ఉతుం బుద్ధ శాసనీయ పినిస అనాగతేట ఏ ఉతుం సంపద్ దాయాద కిరీమ పినిస మహాసంగరువన త్రివిధ హముదావ లక్వాసి లోవాసి జనతావట ఉదవ కరుపు సియలు దినాట సేత్ ప్రార్థనా క్రమి సియలు దేవిదేవత ఉన్నహంశీలాట పిందెమింగ్ మీ పింకమట ముల్లినవా మీ ఉతుం ధర్మదేశనావ శ్రద్ధారూప వహనీయ లక్విరు గువాంగ్ విధులు వస్తే వికాసనేకరవండ్ర పటగత కిరీమంకరణవా ఏ సందహ ఇంగళంతే పదించి పింగ్వత్ ఓషధి సంపత్ విక్రమసింహ మహాత్మ గయాత్రి ఏకనాయక మహాత్మీయ గింహాని విక్రమసింహ దియనీయ సహా శ్రీ విక్రమసింహ పుతునువాంగ్ ఏ పౌలే పింగుతుం దాయకత్వ ధరణవా నవంబర్ 26 జమ్మ దినే వినువే శ్రీ విక్రమసింహ పుతాట సిత్ ప్రార్థనా కిరీమ సత్పురు శసుర ఆశీర్వాద లభా గనీమ మీ పింక మీ అరమునకు విధిహేట సదహం కలతి బిను ఇతిన్ శ్రద్ధావంత పింగుతుని అద ఎత్తటం ఉపగే జీవితే ఐతిహాసిక పింగ్వంత దవసాక్ మేవాగే ఉతుం పుణ్య భూమియక హోరావాక్ హో గతకరండ లెబినేక సంసారి మహా పింబలయ మే ఉతుం స్వర్ణమాలి మహాశైరజాన నహంసి అసదృశ మహాశైరజాన నహంసి దమ్మ ప్రదీపికావి తీయనవా
ඇයි රුවන්වැලි මහසෑයට අසද්දෘශ මහසෑය කියලා කියන්නේ කියලා. ඒකට හේතුව තමයි අපගේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ සරණ ගියා දෙවියන් බඹුන් සුර නාග අසුර යක්ෂ ගාන්ධාරව කුම්භාණ්ඩ සහිත සකල ලෝකේ බොහෝ දෙනා බුදුරජාණන් වහන්සේ සරණ ගියා. මේ සක්වල පමණක් නෙවෙයි වෙනත් සක්වල දෙවියන් බඹුන් පවා බුදුරජාණන් වහන්සේ සරණ ගියා. ඉතින් තුන් ලෝකයකට ආලෝකයේ සැලසූ බුදුරජාණන් වහන්සේ පිරිනුවම් පෑවට පස්සේ ඒ සම්බුදු සිරුරේ ධාතුන් වහන්සේලා බෙදී ගියා. එතකොට ඔය කියපු දේව සුර අසුර යක්ෂ රාක්ෂ ගාන්ධාරව නාග මේ සක්වල පිටසක්වල අනන්ත සක්වලට ඒ හැම සක්වලින්ම බුදුරජාණන් වහන්සේ සරණ ගිහිලා තියෙද්දි බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලා ද්‍රෝණ 8යි. ඉතින් ඒ ද්‍රෝණ 8ක් ධාතුන් වහන්සේලා මේ තුන් ලෝකයකටම අවශ්‍ය වෙලා තියෙද්දි ඒ ද්‍රෝණ 8ක් ධාතුන් වහන්සේලාගේ එක ද්‍රෝණයක් එකම ස්තූපයක වැඩ සිටිනවා කියලා යමක් ඇද්ද? මේ උතුම් රන්මැලි මහා සේරජානන් වහන්සේ, අසද්දෘශ මහා සේරජානන් වහන්සේ. තවත් කාරණාවක් විස්තර කරනවා. ස්වර්ණමාලි සේරජාන් වහන්සේ අසද්දෘශ මහා සේරජාන් වහන්සේ වන්නේ ඇයි කියලා. මේ උතුම් සේරජානන් වහන්සේගේ ධාතු නිදන් වන මොහොතේ දුටුගැමුණු මහා රජතුමා මේ උතුම් සෑය කරවූ මහා පින්වන්තයා දැන් තුසිතේ වැඩ සිටින දුටුගැමුණු මහා දිව්‍ය රාජයා. ඉතින් ඒ දුටුගැමුණු මහරජතුමා අදිෂ්ඨානයක් කළා. බුදුසසුන පවතින තුරු බොහෝ දෙනාට සිත සලසමින් මේ උතුම් සෑයේ මේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා වැඩ සිටින බව සත්‍ය නම් එදා කුසිනාරාවේ සල් ගස් දෙකක් අතර අප මුණෙදුන් පිරිනිවන් පාණ්ඩ බටහිරට මූණලා නැගෙනහිරට පිටුපා බුදුරජාණන් වහන්සේ යම් විදිහයකටද පිරිනිවන් ඉරියව්වෙන් වැඩ හිටියේ ඒ විදිහටම මේ ධාතුන් වහන්සේලා වැඩ සිටිත්වා කියලා අදිෂ්ඨානයක් කළා. ඒ අදිෂ්ඨානයක් කරනකොට අර කරඬුවේ තිබ්බ ධාතුන් වහන්සේලා කරඬුව මෑත් වෙලා ඒ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන ඉරියව්ව හැදුනා. ඒ ධාතුන් වහන්සේලාගෙන් හැදිලා ඉරදීෙන් ඒ ධාතුන් වහන්සේලා මත මස් නහර සහිත රන්වන් රන් සම දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් හෙබි සම්බුදු සිරුර මැවුණා. තෙන් ධම්ම ප්‍රදීපිකාවේ විස්තරය විස්තර කරනවා. ඒ මේ රුවන්වැලි මහසෑය ඇතුලේ වැඩ ඉන්න ඒ සම්බුදු සිරුර net විවර කරන්නේ නැති පමණ, තොල් සංගල විවර කරන්නේ නැති පමණින් බුදුරජාණන් වහන්සේ පිරිනවම් පාලා දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් යුතු සම්බුදු සිරුර ඒ විදිහටම මැවිලා තියෙන තැනක් තුන් ලෝකේ කොතනකවත් නැහැ. ඒ නිසා ද්‍රෝණයක් ශ්‍රී සරුවඤ්ඤ ධාතුන් වහන්සේලාගෙන් සම්බුදු සිරුර පිරිනිවන් ඉරියව්වෙන් මවාපාමින් ඉරිදිහෙන් වැඩ සිටින ස්වර්ණමාලී මහා සේරජානන් වහන්සේගේ සුවඳ ගර්භය. ඉතින් තුන් ලෝකේටම මේ උතුම් සේරජානන් වහන්සේ අසද්දෘශ මහා සේරජානන් වහන්සේ. ඒ විදිහට කිසිම ස්තූපයක බ්‍රහ්ම ලෝකේවත් දෙව්ලොවවත් මනුලොවවත් නාග ලෝකේවත් යක්ෂ රාක්ෂ ලෝකයකවත් වෙනස් සක්වලකවත් අපගේ බුදුරජාණන් වහන්සේගේ බුදු සිරුර මැවිලා නැහැ. මේ උතුම් ස්වර්ණමාලි සේරජාණන් වහන්සේගේ ධාතු ගර්භේ සම්බුදු සිරුර බුදුසසුන පවතින තුරු මැවි වැඩවාසය කරනවා. ඉතින් ඒ නිසා මේ වාගේ උතුම් සේරජාණන් වහන්සේ නමං දෙවියන්ට පවා සුවිශේෂී වූ, බ්‍රහ්මයන්ට පවා සුවිශේෂී වූ, නාගයන්ට පවා සුවිශේෂී වූ, වෙනස් සක්වල දෙවිවරුන්ට පවා සුවිශේෂී වූ අසද්දෘශ මහා සේරජාණන් වහන්සේගේ සමීපේ සුදෝ සුදුවන් අහස සිඹින සේරජුන් දෙස බලබලා මේ විදිහට බණහඬ ලැබෙනවා කියන එක සංසාරේ මහා වාසනාව. ඇත්තටම ඔයාලා මහා අවාසනාවන්තයි කියලා හිතන්න එපා.
අපි මහා කරුමක්කාරයි කියලා හිතන්න එපා. මහා වාසනාවන්තයි නම් මේ විදිහට කොහොමද ස්තූප වඳින්නේ? මහා කරුමක්කාරයි නම් කොහොමද දෑසින් මේ වාගේ රස ඇසට අඳුනක් බඳු මේ උතුම් සෑයවල් දකින්නේ කොහොමද? පින්තුනි, ඔබගේ ජීවිතේ ඔබ යම් යම් විදිහට කරදර කංකටු වලට මුහුණ දෙනවා, බාධා වලට මුහුණ දෙනවා, ඔයාලගේ ජීවිත වලට ගොඩාක් ප්‍රශ්න එනවා. ඕක තමයි මනුස්ස ජීවිතේ ස්වභාවය. ඕක තමයි සංසාරේ යන කෙනෙකුගේ ජීවිතේ ස්වභාවය. එදවිට ඒකට මහා අවාසනාවක්, මහා කරුමක්කාර ජීවිතයක් කියනවටත් වඩා ඔබ ඒ ජීවිතේ, ඔබගේ ජීවිතේ තේරුම් ගන්න සංසාරේ යන අපිට මනුස්ස ලෝකේ මෙහෙම තමයි කියලා. හැබැයි මහා අවාසනාවන්ත කරුමක්කාර කියලා හිතන්න විදිහක් නැත්තේ කොහොමද මේ වාගේ උතුම් ධාතු සෑයක් ළඟට ඔබ ආවේ? කොහොමද මේ ධාතු සෑයක් බුදුගුණ කියේ කියා දයත දෝත නල්ලී තීතියා කොහොමද වඳින්නේ පින් නැත්තම්? කොහොමද මේ සෑමලුවේ මෙතරම් වෙලාවක් සිටින්නේ පින් නැත්තම්? කොහොමද ඔබ සවන් යොමා බණ අසන්නේ පින් නැත්තම්? ඔබට පිනක් තියෙනවා. ඔය කරදරාස්සේ පින් කරගන්න, කුසල් කරගන්න අවස්ථාව ලැබුණා කියන්නේ ඔබට ලැබිච්ච වාසනාව. මේ ලෝකේ මිනිස්සු, දුක් විඳින මිනිස්සුත් ඉන්නවා, සැප විඳින මිනිස්සුත් ඉන්නවා. දුක සැප දෙකම විඳිනවා. ඒ දුක සැප දෙකම විඳින මිනිස්සුන්ට පරලෝකට මැරුණට පස්සේ යන ලෝකෙට ගෙනියන්න දෙයක්, භවකතරින් එතර වෙන්න කරගන්න කුසලයක් ලෝකේ බහුතරයකට කෝටියක් 800ක් මිනිසුන්ගේ අවස්ථාව නැහැ. ඔබ රූපවාහිනියෙන් දකිනවා ඇති, එහෙම නැත්නම් විදේශ ගමන්වල යෙදෙන විදේශ රටවල සිටින මිනිසුන් ඔබ දකිනවා ඇති, සංසාරයේ පින් කරපු මිනිසු එක එක තැන්වල ඉපදිලා කම් සැප විඳින හැටි, මහා මාලිගාවන් වන් නිවෙස්වල, ඒ වගේම බොහෝ සැපපාසු යාන වාහනවල, ඒ වගේම සුවපහසු සැප සම්පත්, හොඳ රැකියා, ඒ වගේම හොඳට මිල මුදල් අතගාමින් මිනිසු සැප විඳින හැටි දැකලා ඇති ඔබ. ඊළඟට තමන්ගේ හිතට සතුට ඇති කරන අඹුදරුවන්, ඒ වගේම නොයික් සැප සම්පත්. නමුත් ඔවුන් සංසාරේ කරපු පිනක විපාකයක් භුක්ති විඳිනවා මිසක්කා මැරුණට පස්සේ යන ලෝකෙකට ඒ ඇත්ත මොනවද ගෙනියන්නේ? ඒ වගේම භවකතරින් එතර වෙන්න මොනවද ඒ අය කරගන්නේ? අන්න ඒක දිහා බැලුවට පස්සේ මේ ලක් දෙරණ, මේ උතුම් පුණ්‍ය භූමිය, මේ රම්මැලි මහා සෑයෙන් විහිදෙන රශ්මිය එදාට ඔබට කොයි ලෝකෙක හිටියත් පේනවා. මේ මෙතනින් තමයි පින් රැස් කරගන්න තියෙන තැන කියලා. ඒ වගේම ලෝකේ දුක් විඳින මිනිස්සු ඉන්නවා. දුගී මගී යාචක, කරදර කංකටලු, ඉවරයක් නැති කංකටලු විඳින මිනිස්සු ඉන්නවා. ඒක දුකක් තමයි, ඒක අපහසුවක් තමයි, ඒක පීඩනයක් තමයි. නමුත් මේ ලෝකේ ඔබ විතරක් නෙවෙයි දුක් විඳින්නේ, ඔබ විතරක් නෙවෙයි කරදර විඳින්නේ, ඔබ විතරක් නෙවෙයි ප්‍රශ්න වලට මුහුණ දීලා තියෙන්නේ. ඔබගේම ප්‍රශ්නේ තියෙන කෝටි සංඛ්‍යාත මිනිස්සු සිටිනවා. නමුත් ඒ මිනිසුන්ට මරණින් මත්තේ යන්න තැන, ඒ මිනිසුන්ට භවකතරින් එතර වෙන්න දෙයක් ඒ මිනිසුන්ගේ ජීවිතවලට උදා වුණේ නැහැ. අර දුක විඳින ගමන්. හැබැයි ඔබ කරදර දුක් කරදර බාධා වලට මුහුණ දෙනවා තමයි. නමුත් ඔබට සසරින් එතර වෙන්න, භවකතරින් එතර වෙන්න, මරණින් මත්තේ දුකක් නැති තැනකට යන්න ඔබට පින් කරගන්න වාසනාව ලැබුණා. ඒතර දුක් විඳින අය අතර, කරදර ප්‍රශ්න තියෙන අය අතර ඔබගේ ජීවිතේ වෙනස්. ඒ නිසා අපි මේ ජීවිතේ, මේ ඇස කන නාසය දිවකය මනස සහිත මේ ජීවිතයේ වේදනා විඳ විඳ අපි ජීවත් වෙන මේ ජීවිතේ සංසාරේ කර්මයක්. ඒකට කියනවා පුරාණ මිදම් භික්කවේ කම්මං කියලා. මේ ඇස කන නාසය දිවකය මනස, ඒ මුල් කරගෙන අපේ ජීවිතේ අපිට මේ විදියට මෝන දෙන්න සිද්ධ වීම අපි සංසාරේ වපුරාගෙන ආපු දේවල්. ඒක වෙනස් කරන්න බෑ.
ඒක වෙනස් කරන්න බෑ. හැබැයි මේ භව කතර හැදි හැදි යන සංසාරේ හෝ මේ ජීවිතේ විඳින දුක ඊළඟට ජීවිතයටත් අරන් යනවද නැද්ද කියන එක? එහෙම නැත්නම් මේ ජීවිතේ විඳින සැප ඊළඟ ජීවිතේ ලැබෙයිද කියන තැන තීරණය කරන එක තමයි පින් කිරීමෙන් කුසල් කිරීමෙන් ඔබව තීරණය කරන්නේ. ඒ නිසා මේ ලෝකේ යම් කිසි කෙනෙක් පින් කරන්නේ නැත්නම් කුසල් කරන්නේ නැත්නම් ඒ කෙනාගේ ජීවිතේ පාපෙන් පිරීලා යනවා. ඒ අතර ඔබ මෙතන සිටින බොහෝ දෙනෙක් බොහෝ දුර බැහැර ඉඳලාද ස්වර්ණමාලී මහා සෑරජුන් වන්දනා කරන්න පැමිණියා. පින්හතුනි මොහොතක් කල්පනා කළ බැලුවොත් ඔබ අහලා තියෙන අපගේ බුදුරජාණන් වහන්සේ දීපංකර තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ පාමුල සුමේද තාපසව සිට විවරණ ගත්තා කියලා. ඔබ කුමක්ද මේ ගැන හිතන්නේ? දීපංකර සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ සිරිපාමුල සුමේද තාපස්තුමා විවරණ ගන්නකොට ඔබත් මමත් සංසාරේ හිටියද නැද්ද? ඉන්න ඇතිද හිටියාද? හිටියා. අනිවාර්යෙන් හිටියා. එදොර අපේ බුදුරජාණන් වහන්සේ සූවිසි බුදුවරුන්ගේ 24ක් බුදුරජාණන් වහන්සේලාගෙන් විවරණ ශ්‍රී ලැබුවා. බුද්ධ ශාසන 24ක් ඒ අතරතුර ඇවිල්ලත් එක බුද්ධ ශාසනයකවත් අපිට සෝවාන් වෙන්න බැරි වුණා. සසරින් එතර වෙන්න බැරි වුණා. දුක් ගෙවා ගන්න බැරි වුණා. ඒ හැම අවස්ථාවකම අපිට අහිමි වුණා. මීට 20 අසංඛීයකට කලින් තමයි මවුන් කරටගෙන යෝම් පුතා සයුරේ පීනෙව්වේ. මගේ පුතා බුදුයන් කියන අම්මගේ විවරණයට. එදත් අපි සංසාරේ හිටියා. මම හිතන්නේ අටුවාවල වෙන්න ඕන. පසු කාලිනව කතා කරනවා අපේ කන්වලට ඇහිලා තියෙනවා 512,000ක් බුදුවරු ලෝකේ පහළ වුණා කියලා. ඒ 512,000ක් බුදුවරු ලෝකේ පහළ වෙද්දෙනුත් අපි හිටියද නැද්ද? ඒ කිසිම බුද්ධ ශාසනයක අපිට සසරින් එතර වෙන්න බැරි වුණා. ඉතින් ඔච්චර අහිමි වීම කියන එක උරුම කරගෙන අපි එද්දී මේ බුද්ධ ශාසනයත් අපිට හිමි වෙනවට වඩා අහිමි වීමේ ප්‍රවණතාවය වැඩි. එනිසා මේ වාගේ වැඩසටහන් සංවිධානය කරන්නේ බුද්ධ ශාසනය අහිමි කරගන්න නෙවෙයි හිමි කරගන්න. ඒ වගේම භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ද්‍රෝණ 8ක් ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේලා බෙදෙන්න අදිෂ්ඨාන කළේ මිනිසුන්ට බුද්ධ ශාසනය අහිමි වීම පිණිසද හිමි වීම පිණිසද? හිමි වීම පිණිස. සසරට වැටෙන්න එපා කියලා මේ දුකෙන් එතර වේවා කියන අදහසින් තමයි අපේ බුදුරජාණන් වහන්සේ ද්‍රෝණ 8ක් ධාතුන් වහන්සේලා බෙදෙන්න අදිෂ්ඨාන කළේ. මේ උතුම් සෑරජානන් වහන්සේ දිහා බලාගෙනම මහ විහාරයේ තෙරුන් වහන්සේලා 30,000ක් බුද්ධානුස්සතිය වඩලා රහත් වෙලා තියෙනවා. පැරණි පොතපතේ තියෙනවා රම්මැලි සෑයේ ගර්භය යම් කෙනෙකුට යම් තැනක පෙනෙනවා නම් එයා අනිවාර්යෙන් හිතන්නේ කියනවා මම මේ ඉන්න තැන රහතන් වහන්සේ නමක් හිටියා කියලා. එච්චර රහතන් වහන්සේලා වැඩ ඉඳලා තියෙනවා. මේ සලපතල මළුවෙත් මේ භූමියෙත් රහතන් වහන්සේ නමක් හිටපු නැති තැනක් නැහැ. වැඩ හිටපු නැති තැනක් නැහැ. ඒකයි බණ පොතේ තියෙන්නේ. රම්මැලි සෑයේ ධාතු ගර්භේ යම් කෙනෙකුට යම් තැනක පෙනෙනවාද ඒ හිටගෙන ඉන්න තැන රහතන් වහන්සේ නමක් වැඩ ඉඳලා තියෙනවා කියලා. එදා මේ රම්මැලි මහ සෑයේ මුල්ගල් තබන දවසේ මේ පෘථිවි තලයේ නම් දෙසින් රහතන් වහන්සේලා ආකාශයෙන් වඩිද්දි එදා මිනිසුන්ට වී වේලා ගන්න බැරි තරමට අහස කසාවතෙන් වැහුණා කියනවා. මේ තරම් අසිරියක් මේ තුන් ලෝක ධාතුවේම සිද්ධ වුණේ මේ රුවන්වැලි මහා සෑයේ මේ පහළ වීම තරම් මේ ස්තූපවල. ඉතින් පින්වතුනි මං කියන්නේ අපිට තියෙන ඉතාම සුළු අවස්ථාවයි. එතකොට මේ බුද්ධ ශාසනයේ කී දෙනෙකුට අහිමි වෙලාද? අද රන්මැලි මහන්සෑයේ මේ විදිහට බණහන මිනිසුන් අපිට දහස් මෙච්චර දහස් ගාණක් කියලා ගණන් කරන්න පුළුවන්.
ඒ වුණාට කෝටි 800ක් ජනතාව අතරින් මේ දහස් ගණන කොයිතරම් සුළු පිරිසක්ද? ඉතින් කෝටි 800ක් ජනතාවට මේ වාසනාව හිමි වුණේ නැහැ. ඔබට හිමි වුණේ ඔබට යම් වාසනාවක් පිනක් තිබෙන නිසා. හරි. ලෝකේට කලාතුරකින් තමයි බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙන්නේ. ඒ උතුම් බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වුණාම මේ ලෝක සත්වයාට ඒ තුලින්මයි සැනසෙල්ල උදා වෙන්නේ. මේ ලෝකේ යම්කිසි කෙනෙක් රහත් වුණා නම්, අනාගාමී වුණා නම්, සකදාගාමී වුණා නම්, සෝවාන් වුණා නම්, දුක් දුරු කරගත්තා නම් බුදු කෙනෙක් පහළ වුණ නිසාමයි. ඉතින් එදා බුදුරජාණන් වහන්සේ 45 වසක් පුරාවට මේ ලෝක සත්වයන්ට ධර්මයේ දේශනා කළා භව කතරින් එතර වෙන්න. මිනිසු තමන්ගේ ජීවිතේට දුක්ඛං කඩළු එනකොට තමන්ට දොස් කියා ගන්නවා මිනිසු. අපිම කරපු ඒවා, අපිම කරපු ඒවා, අපිට මෙහෙම වෙලා මාදි කියලා තමන්ටම දෙස් දෙවල් තියා ගන්නවා මිනිසු දුක එනකොට. තව මිනිසු කොටසයක් දුකක් එනකොට ජීවිතේට මූණ දෙනකොට උඹලා නිසයි මට මෙහෙම වුණේ, උඹලා නිසයි මට මෙහෙම වුණේ, උඹලා නිසයි මෙහෙම වුණේ කියලා අනුන් නිසා දුක එනවා කියලා දුක අනුන්ට පවරනවා. උඹලා නිසා මෙහෙම වුණා කියලා. ඔයාලගේ ජීවිතේ දැන් ඇති මොන හරි තියෙන ප්‍රශ්නයක්, අරය තමයි මේ ප්‍රශ්නේ ඇවිස්සුවේ කියලා තවක් කෙනෙක් ඒ ප්‍රශ්නෙට ආරූඪ කරගෙන ඇති. එහෙම නැත්නම් මේ ලෝකේ යම්කිසි බලවේගයක් විසින් අපිව නිර්මාණය කළා කියලා. ලෝතුරා තථාගත බුදුරජාණන් වහන්සේ දුක ගැන මේ විදියට දෘෂ්ටි තියෙන ලෝකේට පැහැදිලිව විස්තර කළා දුන්නා මේ දුක හටගන්නේ හේතුඵල ධමයක් නිසා කියලා. බුදුරජාණන් වහන්සේ ඒකට එකම හේතුව දේශනා කළා. ඔබ මේ ජීවිතේ යම් දුකක් විඳිනවා නම් රෝගයක් නිසා වෙන්න පුළුවන්, ප්‍රිය කෙනෙක්ගෙන් වෙන් වෙලා වෙන්න පුළුවන්, අප්‍රිය දේවල් එක්ක එකතු වෙලා වෙන්න පුළුවන්, වයසට ගිය නිසා වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ජීවිතේ හිත පීඩණයට පත් කරන ප්‍රශ්න නිසා වෙන්න පුළුවන්, කය පීඩණයට පත් කරන ප්‍රශ්න නිසා වෙන්න පුළුවන්. මේ සියලු ශෝක සන්තාප ඇඳින් වැළඳින් වැළපින් ප්‍රශ්නවලට එකම එක හේතුවක් බුදුරජාණන් වහන්සේ වදාලා ඉපදීම, ඉපදුන නිසා. ඒක මේ ලෝකේ දෙවියන් මරුන් බමුන් සහිත ලෝකේ කාටවත් ඒක නැහැ කියලා කියන්න බෑ. ඔයාලා විඳින දුක ඔයාලා ඉපදුන් නැත්තම් ওই දුක තියෙනවද? ඉපදුන නිසා. එතකොට මේ තමන් නිසා දුක හදනවා හෝ අනුන් නිසා දුක හැදෙනවා කියලා හෝ කවුරුවත් දුක නිර්මාණය කළා කියලා හෝ කතා කරන ලෝකේට බුදුරජාණන් වහන්සේ සත්‍ය කියලා දුන්න ඉපදීම නිසා. දැන් ඔයාලගේ ජීවිතවලත් යම්කිසි දුක්ඛං කඩලු තියෙනවනම් ඔබම කල්පනා කරන්න ඉපදුන් නැත්නම් ওই දුක නැහෙනේ. මේ බුදුරජාණන් වහන්සේ අවබෝධ කළා, අපිට දේශනා කළා ඒ ඉපදීම කියන එක නිකන් හඳගත්තේ නැහැ. ඉපදීම පිණිස කර්ම සකස් කළා. ඒකට කියනවා භවය. විපාක විඳීම පිණිස කර්ම සකස් වීම භවය. ඉදිරි ඔයාලා ඔය ගමේ ඉපදුනේ ඔය ගමේ ඉපදෙන විදිහේ කර්මයක් ඔබ තුල තිබ්බා. ඔය අම්මා ඔය තාත්තා ඔය නෑදෑයෝ ටික ඔය විදිහට ලැබුණේ ඒ විදිහේ කර්මයක් සකස් වෙලා තිබ්බා. මුහුද ඇතුලේ ඉන්න මුහුදු සතාට ඒ සත්තුන්ගේ මුහුදු ඇතුලේ ඒ විදිහට ඉපදෙන්න කර්මය සකස් වෙලා තිබ්බා. බිත්තරාසේ උපදින කුකුලෝ ඔය සත්තු වගේ බිත්තරයක් ආසේ ඉපදින්න යාළම කර්මය සකස් කරගෙන තිබ්බා. සකස් වෙලා තිබ්බා. එතකොට බ්‍රහ්ම ලෝකේ ඉපදෙන්න හෝ කාම ලෝකේ, රූප ලෝකේ, අරූප ලෝකේ යම් ලෝකයක ඉපදෙන්න තමන් තුල කර්ම සකස් වෙලා තිබ්බේ නැත්තම් ඉපදෙන්නේ නැහැ. භවපච්චයා ජාති කියන්නේ ඒකට. මේ ලෝකේ යම්කිසි කෙනෙක් සසර දුකෙන් නිදහස් වුණා නම් ඒ සියලු දෙනා මේ දුක හැදෙන විදිහ අවබෝධ කළා.
දැන් අපි සංසාර දුකෙන් නිදහස් වෙන්න ඕන නිදහස් වෙන්න ඕන කියනවනේ. අපි යම් දවසක සංසාර දුකෙන් නිදහස් වෙන්නේ ඔන්න ඔය ජාතිපච්චයා ජරා මරණං කියන එක, භවපච්චයා මේ ජාති කියන එක භවය නිසා ඉපදෙනවා කියන එක යම් දවසක අපි අවබෝධ කරන්න ඕන. එතකොට එදා රම්මැලි සෑය දිහා බලාගෙන බුද්ධානුස්සතිය ඇති වෙලා හිත සමාධියෙන් පිනා යනකොට ඒ මුනිවරු අරහත්වයට පත් වුණේ ඒ සමාධිය තුළ, ඒ සංසිඳීම තුළ මේ පටිච්චසමුප්පාදය අවබෝධ කරපු නිසා. ඒ නිසා මේවා මේ ලෝකේ, මේ ලංකාවේ වැඩිපුරම ජනතාවක්, මහා පින්වන්තයන් පටිච්චසමුප්පාදය අවබෝධ කරපු පුණ්‍ය භූමිය තමයි මේ උතුම් රුවන්වැලි මහා සෑය. පටිච්චසමුප්පාද සසර ගමන සිඳ භූමිය තමයි මේ උතුම් රුවන්වැලි මහා සෑය. ඉතින් බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කළ පන්සාලිස් වසක් මේ භවය කියන එක, කර්ම සකස් වීම කියන එක හැදෙන්නේ අපි උපාදාන වෙන නිසා. ඒ උපාදානය කියන එක හැදෙන්නේ කාමයට බැඳෙනවා, කාම උපාදාන, දිට්ටි දෘෂ්ටිවලට බැඳෙනවා. ඊළඟට අත්තවාද උපාදාන, මම මගේ මගේ ආත්මය කියලා, සීලබ්බත උපාදාන. ඉතින් යමකට බැඳුනට පස්සේ ඒ තුළ යාගේ චේතනාව වැඩ කරනවා. ඒකට තමයි කර්ම සකස් වෙනවා කියන්නේ. ඔබ යමකට බැඳුන නිසා නේද නැවත නැවත ඒ ගැන විමසුවේ, ඒ ගැන හිතුනේ, ඒ ගැන හිත වැඩිපුර වැඩ කළේ ඒ අරමුණත් එක්ක ඔබ බැඳිච්ච නිසා. උපාදාන පච්චයා භවෝ, උපාදාන උනේ තෘෂ්ණාව නිසා. තණ්හා, තණ්හා පච්චයා උපාදාන, තණ්හාව ඇති උනේ වේදනාව නිසා. වේදනා පච්චයා තණ්හා, වේදනාව ඇති උනේ ස්පර්ශය නිසා. පස්ස පච්චයා වේදනා, ස්පර්ශය ඇති උනේ ආයතන හය නිසා. සලායතන පච්චයා පස්සු, ආයතනය හැදුනේ නාම රූප නිසා. නාම රූප පච්චයා සලායතන, නාම රූප හැදුනේ විඥානේ නිසා. විඥාන පච්චයා නාම රූප, විඥානේ හැදුනේ සංකාර නිසා. සංකාර පච්චයා විඥාන, මේ සියලු සංකාරයෝ හැදුනේ චතුරාරි සත්‍ය අවබෝධ නොකරපු නිසා, අවිද්‍යාව. ඉතින් බුදුරජාන් වහන්සේ මේ පටිච්චසමුපාදය අවබෝධ කරගන්න විමසන්න කිව්වි ජරා මරණ වලින් අපි විඳින දුකත් එක්ක. මේ දුකට හේතුව මොකද්ද? ඉපදීම. අන්න අපිට පේන දේ කෙලින්ම නාම රූප වලට අත ගහන්නේ, කෙලින්ම විඥානයේ තියෙන තැනට අත ගහන්නේ. අපි විඳින දුක, අපි ඉන්න තැන ඉඳලා මේක විමසන්න ඕන. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාලා යම් විදිහකින් මෙයා චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කළොත් අවිද්‍යාව ඉතුරු නැතුව නිරුද්ධ වුණොත් සංඛාර නිරුද්ධ වෙලා යනවා. සංඛාර නිරුද්ධ වීමෙන් විඥානය නිරුද්ධ වෙනවා. විඥානය නිරුද්ධ වීමෙන් නාම රූප නිරුද්ධ වෙනවා. නාම රූප නිරුද්ධ වීමෙන් සලායතන නිරුද්ධ වෙනවා. සලායතන නිරුද්ධ වීමෙන් ස්පර්ශය නිරුද්ධ වෙනවා. ඒ කියන්නේ ස්පර්ශය තුල තියෙන අවිද්‍යාවත් තෘෂ්ණාවත් නැති වෙලා යනවා. ඒ ස්පර්ශය නිරුද්ධ වීමෙන් වේදනාව නිරුද්ධ වෙනවා. වේදනාව තුල තියෙන තෘෂ්ණාව අවිද්‍යාව නැති වෙනවා. ඉතින් වේදනාව තුල තෘෂ්ණාවක් නැත්තම් බැඳෙන්න දෙයක් නැහැ. උපාදාන නිරුද්ධයි. බැඳෙන්නේ නැත්තම් කර්ම සකස් වෙන්නේ නැහැ. භවයේ නිරුද්ධයි. කර්මයේ සකස් වෙන්නේ නැත්තම් ආයි ඉපදෙන්නේ නැහැ. ඉපදෙන්නේ නැති කෙනාට ජරා මරණ ශෝක පරිදේව දුක් දෝමන සුපායස දුක් නැහැ. ඔයාලා යම් විදිහකින් මේ ඉපදීම කෙනකින් නිදහස් වුණොත් ওই විඳින දුක්ඛං කටළු. එතකොට කෙනෙකුට හිතෙන්න පුළුවන් එහ ඉතින් ලොකු දුකක් අපි විඳින්නේ නැහනේ. අපි ඔය යසට කාලා බිල ඉතින් ඉන්නවනේ. ප්‍රශ්න එනවා තමයි. ඉතින් මිනිසුන්ගේ ප්‍රශ්න එනවා. අපි ඒ වෙලාවට විසඳ ගන්නවා.
ඉතින් මේක මේ ඉපදෙන්නේ නැති වෙන්න සංසාරයෙන් නිදහස් වෙන්න තරම් අපිට මොකද්ද තියෙන ප්‍රශ්නේ කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. පින්වතුනි, ඔබ නිරේ ගැන අහලා ඇතිනේ. දැන් මෙතන එක්කෙනෙකුටවත් අතක් උස්සලා කියන්න පුළුවන්ද මන්නම් ආයේ කවදාවත් අපාය ඉපදෙන්නේ නැහැ කියලා? කිසි කෙනෙකුට කියන්න බෑ. සෝතාපන්න නොවුන කෙනෙකුට ආය මන් නිරේ යන්නේ කියලා ස්ථිරවම කියන්න බෑ. එහෙනම් සසර දුකින් එතර වුණ නැත්තම් දැන් මේ ජීවිතේ කොච්චර කාල ඇඳලා නටලා සතුටින් හිටියත් නිරයේ ලෝදිය අපි වෙනුවෙන් පැහැනවා. යමපල්ලෝ අපි වෙනුවෙන් එන්නවා. කටු ඉඹුල තියෙනවා. ඒ නිරය කියන එක තියෙනවා. ඔබ යම් දවසක අපාය ගැන කතාවක් ඇහුවොත් ඒ වෙලාවට අනිවාර්යෙන් හිතන්න මේ විදියට මම දුක් විඳලා තියෙනවා, සසරෙන් නිදහසුන් නැහැ කියන්නේ ආයෙ මම මේ තැනට යන්න පුළුවන්. ළඟදී කෙනෙක් භාවනා කරන්න ගියට පස්සේ එයාට ඒ භාවනාව තුළින් පෙර ජීවිතේ පෙනිලා කලින් ජීවිතේ එයා ඉපදිලා තියෙන නිරේ එයාදට ශෝකයෙන් පසු වෙනවා. ඒ නිරේ විශාල ශරීරයක් ඇතුව විශාල පුරුෂ ලිංගයක් සහිතව ඒ නිරිසතා ඉඳලා තියෙන. ගිනිගත් යකඩ පොලොවක් උඩ අර විශාල පුරුෂ ලිංගය තියලා ගිනිගත් කොළු ගෙඩි වලින් යමපල්ලු දහස් ගානක් තලනවා. මීට කලින් ජීවිතයක වැරදි කාම සේවනය කිරීමේ විපාක. එතකොට යම් කෙනෙක් මේ ජීවිතේ හෝ සසරේ හෝ වැරදි කාම සේවනය කළා කියලා යමක් ඇද්ද, ඔහු වෙනුවෙන් ඒ නිරේ දිනනවා. දැන් කාලා බීලා ඇඳලා ඉන්න බව හැබෑව නිරේ දුකෙන් නිදහස් වෙලා නැහැ. නිරේ දුකෙන් නිදහස් වෙලා නැහැ. ඊට පස්සේ මේ විදිහට එකින් එක ගත්තොත් තිරිසන් ලෝකයේ විඳින දුක, හරක් මරණ තැන්, ඌරෝ මරණ තැන්, එළුවෝ බැටළුවෝ මරණ තැන්, මාළුවෝ දැල්වලට අහුවෙලා විඳින දුක, සතා සිවුපාවන්ට එන දුක, හැදෙන ලෙඩ, වැස්සට දෙමෙනවා, අවුවට පිච්චෙනවා, පොඩි සත්තු ලොකු සත්තු ග්‍රහණය කරගන්නවා, තිරිසන් ලෝකෙ දුක. ලෙඩක් හැදුනම කාට හරි කියන්නද, බෙහෙත් ගන්නද, සාධාරණ අසාධාරණෙන් කවුද කතා කරන්නේ? දැන් කියන්න බලන්න තිරිසන් ලෝකේ අපි ඊළඟ වාහනවල යනකොට ඔබ දැකලා ඇති පාරවල් වල සත්තු චප්ප වෙලා ඉන්නවා. කාටද ස්ථීරව කියන්න පුළුවන් මට නම් මේ වගේ දුකක් එන්නේ සංසාරයේ කියලා? අපි සංසාරයේ කෙලවරක් නැතුව ඒ විදිහට දුක් වින්දා මේ ජීවිතෙත් පිහිටක් හදාගත්තේ නැත්තම් ඕනම සතෙක් වෙලා ඉපදෙන්න පුළුවන්. ඕනම සතෙක් වෙලා ඉපදෙන්න පුළුවන්. එතකොට ඒ දුක ඉවර නෑ. අන්න ඒකයි සසර දුක කියන්න. මේ ජීවිතේ කාලා බීලා ඇඳලා ඉන්න පුළුවන්. නමුත් සසර දුකෙන් නිදහස් නෑ. මේ ඉපදීම කියන එකෙන් නිදහස් වුනේ නැත්තම් මේ ලෝකයේ තියෙන හැම උප්පත්තියකම අපි ඉපදෙනවා. ඊළඟට ප්‍රේත ලෝකය ගැන ඔබ අහලා ඇති. කැහි හොටු සෙම සැරව මේ ලෝකේ වැඩිම චර්ම රෝග බහුල දැනක් තමයි ওই പ്രേත ලෝකේ. මුළු ඇඟීම gedī ellila, ඒ gedī pæsawala, panuwot ekka pupurala, kunu ganda gagaha duwana preetha loka thiyenawa. Tamange andakose visala kala gediyak wage maha poluwe addagena duwana preethiyo innawa. Ehema yanakota gedū lihinu ewilla kotana මාස් කෑලි කඩ කඩා ගන්න ප්‍රේත ලෝක තියෙනවා. කටින් පණුව වැක්කිරෙන ප්‍රේත ලෝක තියෙනවා.
නියපොතුවලින් අනුන්ගේ ශරීර කඩ කඩා කන පෙරේතු ඉන්නවා. ඒ ප්‍රේත ලෝකේ පොලිසිය කියල එකක් නැහැ. උසාවිය කියල එකක් නැහැ. තමන් වෙනුවෙන් ඉදිරිපත් වෙන අම්මා කියල කෙනෙක් නැහැ. අසාධාරණයේ වෙනුවෙන් තමාව බේරගන්න තාත්තා කෙනෙක්, ස්වාමියෙක්, බිරිඳක්, දරුවක්, දරුවෙක් ඒ ප්‍රීතිය වෙනුවෙන් නැහැ. කතා කරන්න කවුරුත් නැහැ. අද මොනවාරි අසාධාරණයක් වුණොත් ෆොටෝ ගාලා වීඩියෝ කරලා Facebook දායි ඕන තරම් එයාට සාධාරණයක් වෙනුවෙන් කතා කරන්න පුළුවන් ඈතක හරි ඉඳලා. අර ප්‍රීතයන්ට ප්‍රේත ලෝකේ අප්‍රමාණ දුක් විඳිද්දී කවුරුවත් ඒ ගැන කතා කරන්න නැහැ. තමන් හදපු දරුවන්ට ආදරෙන් උන්ගේ ඇඟවල් වලට එනවා. මිනිහාට ආදරෙන් ඇඟට එනවා. ගෑණිට ආදරෙන් එනවා. වතු පිටිවලට ආදරෙන් එනවා. එනකොට මෙහින් දුම්මල පහරවල් ගගා පුච්ච පුච්ච පන්නනවා. බෝතල් වලට දාලා අවුරුදු දහස් ගණනක් එන්න බැරි විදියට මුහුදට දානවා, කොන්ක්‍රීට් වලට දානවා. ඔන්න දැන් කාලා බීලා ඇඳලා හිටියට, දැන් ෆෝන් ටික අතේ තියාගෙන හිටියට, දැන් ඥාන වහනවල ගියාට මෙතන ඉන්න කාටද කියන්න පුළුවන්නේ මම නම් එවැනි ප්‍රේතෙක් වෙලා උපදින්නේ නෑමයි කියලා කිසි කෙනෙකුට කියන්න බෑ. ඒ දුක ඉක්මවලා නෑ. සංසාරෙත් වින්දා ඉදිරියටත් විඳින්න තියෙනවා. ඒකයි මේ බව කතරින් එතර වෙන්න කියලා කියන්න. ඒකයි බුදු කෙනෙක් පහළ වෙන්නේ. ඔය අසුරනිකාව කාලකංජික අසුරනිකායවල් තියෙනවා ඔළුව ලබු ගෙඩියක් වගේ ඇඟ ගෞගානක් විශාල මහා තඩි ඇඟක් සහිත ප්‍රීතාත්මයක්. ඔළුව තියෙන ලබු ගෙඩියක් වගේ ඇඟ විශාල පර්වතයක්, අපි කියු සිරිපාදී පර්වත පන්තිය වගේ, නමුණුකුල පර්වත පන්තිය වගේ, ලග්ගල කඳු පන්තිය වගේ විශාල ඇඟක් තියෙනවා ඔළුව ලබු ගෙඩියක් වගේ, කට ඉදි කට්ටක් වගේ. අර ඉදි කට්ටක් වගේ කටකින් කණ්ඩ ඕන අච්චර ඇඟක බඩගින්නට නැගිට ගන්න බෑ. අසුරනිකායවල් මනුස්ස ලෝකෙ ඉඳලා මිනිසුන්ට ගින්දර දුන්නේවා, ඒවට බඩ ඇතුලේ ගින්න කට ගන්නවා, පිච්චෙනවා. බඩේ දැවිල්ලට කට ආ කියනවා. කට ආයෙනකොට බඩේ තියෙන ගින්දර, ඇත්තම ගින්දර කට අස්සෙන් එළියට එනවා. කට වැහුවොත් බඩ පිච්චෙන නිසා කට අරගෙනම ගින්දර කටින් පිට කර කර ඉන්නවා. මනුස්ස ලෝකේ කරපු දේවල් ඒ විදියට කර්මය සකස් වුණා. තව ඉන්නවා අසුරනිකායවල ආත්ම භාව, මේ දත් ඉදිකටු වගේ, උඩ දත් ඉදිකටු වගේ දිව එළියට ඇවිල්ලා වැහුවොත් කැපෙනවා. මේ උඩුතල්ලෙන් යටිතල්ල සිදුරු කරනවා, යටිතල්ලෙන් උඩුතල්ල සිදුරු කරනවා, කට ආයගෙන දුවනවා අවුරුදු කෝටි ගණ. හරි, දැන් හොඳට කාලා බීලා ඇඳලා රස්සාවල් කරගෙන ටීවී බලාගෙන ෆෝන් එක අතක ගා දුවේ පුතේ උඹලා හිටියට මෙතන ඉන්න කාටද කියන්න පුළුවන්නේ මං ආයේ ඒ වගේ කෙනෙක් වෙලා උපදින්නේ නැහැ කියලා. අපි සංසාරේ ඒ ටික වින්දා ඉදිරියට ආන්නේ කයි බව කතරින් එතර වෙන්න ඕන කියලා කියන්නේ. බව කතරින් එතර වෙන්න ඕන කියන්නේ ඔබ අහලා තියෙනවද ලෝතුරා තථාගත බුදුරජාන් වහන්සේට විශේෂ සම්බුද්ධ ඥානයක් තියෙන බුදු කෙනෙක් පමණක්ම දකින, ඒකට කියනවා මහා කම්ම විභංග ඥානය කියලා. මේ ජීවිතේ පස්පව් දසකුසල් කරන කෙනෙක් සංසාරේ පිනක් ඉස්මතු වෙලා ඊළඟ ජීවිතේ සුගතියේ ඉපදෙන්න පුළුවන් අර පව යට යනවා. සංසාරේ කරපු පිනක් ඉස්මතු වෙලා මිනිසෙක් වෙනවා. නමුත් එයා මේ ජීවිතේ කළේ පස්පව් දස කුසල්, මහා පව්කාර වැඩ කළේ. තව සත්වයෝ ජාතියක් උපදිනවා මේ ජීවිතේම පස්පව් දස කුසල් ඔක්කොම කරනවා, ඊළඟ ජීවිතේ දුගතියට යනවා. දුගතියට යන්නේ මේ ජීවිතේ කරපු පව් ටිකෙන් නෙවෙයි,
සංසාරෙහි පවක් ඇවිල්ලා. සමහර සත්වයෝ ඉන්නවා දස කුසල් කරනවා, ඊළඟ ජීවිතේ නිරේ යනවා. ඒ නිරේ යන්නේ මේ ජීවිතේ කර්මයන්නේ සංසාරයේ නිරේ යන කර්මයක් ඇවිල්ලා. සමහර අය දස කුසල් කරනවා, දෙව්ලෝ උපදිනවා, මනුලෝ උපදිනවා. හැබැයි මේ ජීවිතේ පින් කරුපේ කරන මේ සංසාරයේ පිනක් ඉස්මතු වෙලා. අන්න ওই විදිහට කුසල් මැඬලන කුසල්, අකුසල් මැඬලන අකුසල් තියෙනවා. දැන් මට කියන්න, කලින් ජීවිතේ පස්පව් දස අකුසල් නිරේගාමි පව් කන්දරාවක් කරපු කෙනෙන් සංසාරයේ පිනක් ඉස්මතු වෙලා මේ ජීවිතේ මිනිසෙක් නම් ඔබට මේ ජීවිතේ ඉවර වෙච්ච ගමන් අර පාපේ ඉස්සරහට එනවා. ඒ කෙනා ඔබ නම්, ඒ කෙනා ඔබ නම් මේ සීතල සුළඟ හමන අවසන් මනුස්ස ජීවිතේ, බත් ටිකක් කන අවසන් මනුස්ස ජීවිතේ, වස්ත්‍රයක් අඳින අවසන් මනුස්ස ජීවිතේ, කොච්චර භයානක සසරකටද ඔබත් මමත් මේ වැටිලා ඉන්නේ. අන්න අපිෙන් ගලවා ගන්න ලෞතුරා බුදුරජාණන් වහන්සේ අවසාන වතාවටත් මේ උතුම් ධාතුන් වහන්සේලා ඉතිරි වෙන්න අදිෂ්ඨාන කළා. වැඳ වැඳ පින් කරගන්න, වැඳ වැඳ කුසල් කරගන්න. මේ පිනෙන් මේ කුසලෙන් අකුසල් යට යවලා මේ මිනිසුන්ට සැපේ උදා කරලා දෙන්න. ඉතින් ඒ නිසායි බහුකතරෙන් නිදහස් වෙන්න ඕන කියන්නේ. ඊළඟට පින්වතුනි, ඔබ අහලා තියෙනව මව් මැරිලා අඬපු කඳුළු සතර මහා සාගරේ ජලයට වැඩි කියලා. ඔබ ආදරය කරපු අම්මා ඔබගෙන් නැති වෙද්දී ඔබ අඬපු දවසක් තියෙනවා නම් අම්මා නැති වෙච්ච අයගේ ඒ වේදනාව කොහොම එකක්ද? ඒ විදිහට වේදනාව ඉඳලා තියෙනවා, අඬලා තියෙනවා, වැටිච්ච කඳුළු එකතු කළොත් මහ මුහුදේ වතුරට වැඩි. කොහොම ගින්දරක් සංසාරේ ඉඳලා තියෙනවා. ආය ආය ඉපදෙන්න ඉපදෙන්න අම්මල හම්බ වෙනවා. ආය ආයමත් මේ ගින්දර ආත්ම භව කීයක් විඳින්නද? කීයක් විඳින්නද? අන්න ඒකයි සංසාරෙන් නිදහස් වෙන්න ඕනෑ කියන්නේ. නැත්තම් ඔයාලට ෆෝන් එක පාවිච්චි කරනකොට, ටීවී බලනකොට, ගමන් බිමන් යනකොට, රට රාජ්‍යවල යනකොට මොන දුකක්ද කියලා හිතේ. පින්වතුනි, මේ ජීවිතය කියන එක තේරෙන්න එක තැනක ඉඳලා බලන්න එපා. එක තැනක ඉඳලා බලන්න එපා. දැක්ම පුළුල් කරගන්න, කල්පනාව පුළුල් කරගන්න, ගොඩෝ දේවල් දිහා බලන්න හිතෙන්. එතකොට තමයි තමන්ගේ අසරණකම පේන්නේ. මහයුන් කියලා ජාතියක් පෙනුන නැත්තම් පොඩි උන් හිතයි උන් තමයි ලෝකේ ඉන්න ලොකුම ජාතිය කියලා. නමුත් අම්මා තාත්තා වැඩිහිටියයි ළඟ ඉන්න නිසා පොඩි එකා දන්නවා අපි පොඩි උන් කියලා. අපි කවුද කියලා පේන්න සසර දිහා බලන්න. එතකොට සංසාරයේ කොච්චර අපි අසරණයිද කියලා පේන්නේ. ඒ අසරණ මිනිස්සු මෙතෙන්ට ආවනම් රුවන්වැලි මහසෑය දකිද්දි ෆොටෝ වරන් වීඩියෝ කරලා මේක ඇත්තේ විහිළු තහළු කරලා මේ සෑය මළුවේ විගඩන් නටන්නේ අසරණ කමෙන් මෙතෙන්ට ආවනම්. සසරෙන් සසර දුකෙන් සාප තමන් සාප ලැබුවා කියලා දන්නවනම් ওই විචූරණ ඔක්කොම නැති වෙනවා. දුවේ පුතේ දුකෙන් නිදහස් වෙන්න පටාචාරාවක් බුදු කෙනෙක් ළඟට ආවා වගේ, කිසා ගෞතමී බුදු කෙනෙක් ළඟට ආවා වගේ, අමා නිවන සොයාගෙන පින්වන්ත වෙනවා වගේ උඹලා මේ සෑය ළඟට ඒවි සංසාරේ කියන එක උඹලට තේරෙනවා. සංසාරේ කියන එක උඹලට තේරෙන්නේ නැතුව උඹලගේ ලෝකෙ විතරක් නම් දුවේ පුතේ උඹලට එන මෙහෙ එන්නේ තියෙන්නේ හිතේ තියෙන ඒ ලෝකෙ විතරක් නම් මේ සෑය උඹලගේ කැමරාවට එක්තරා ෆොටෝ එකක් විතරයි, එක්තරා වීඩියෝ එකක් විතරයි, උඹලට නිදහසේ ඇවිදගෙන යන්න එක්තරා භූමියක් විතරයි. ඒ වුණාට සසර ගැන තේරෙන කෙනෙකුට මේ තමයි පිහිට, මේ තමයි සරණ, මේ තමයි බුදුරජාණන් වහන්සේ, මෙහි තමයි දුක්ගිනි නිවන තැන,
මේ තමයි පින් උපද්දවන තැන. මේ තමයි කුසල් උපද්දවන තැන. දෑත දෝත නල්ලි තියාගෙන වැඳ වැඳ මෙතෙන් එන්නේ. ඔය පරාක්‍රම බහු මහරජ්ජුරු හරියට සසර ගැන හිතපු කෙනෙක් කියනවා. පොළොන්නරුව ඉඳලා රුවන්වැලි මහසෑය වඳින්න එද්දී රාජ රතයෙන් යම් තැනක රුවන්වැලි සෑය දකින්නවද එතනම කරත්තෙන් බහිනවා කියනවා. බැහැලා පයින් කියන රුවන්වැලි සෑයට එන්නේ මගේ බුදුරජාන් වහන්සේ ළඟට. නමුත් අද අපි කවුරුත් කැමති අපේ වාහනේ පුළුවන් තරම් සෑය ළඟට ගන්න. අදේ පරාක්‍රම බහු රජ්ජුරු නිම්මාන රතියේ සිටින්නේ. ඉතින් සසරෙන් එතරට යන්න පින්පුරණ අයගේ මේ සංසාරේ යන අපේ කොයිතරම් වෙනසක් තියෙනවද? කොයිතරම් වෙනසක් තියෙනවද? සාරිපුත්ත මහරහතන් වහන්සේ මේ සෑමලුවට වැඩියෝ කොයිතරම් හරසරින් මේ උතුම් ද්‍රෝණයක් සීධාතු සෑය වඳීද? මොගලම් මහරහතන් වහන්සේ විරාගි බවෙන් බබලන මහා කස්සප මුනිදු, මහා තෙද බල ඇති අඟුල්මල් මුනිදු, කාරුණික බවෙන් අන් අයගේ දුක් දුරු කරවන අනද මුනිදු මේ සෑය ළඟට වැඩියොත් බුදු කෙනෙකුට සේ කොයිතරම් ගෞරවෙන් වඳීද? මේ ලෝකේ සියලු රහතන් වහන්සේලාගේ වැඳුමෙන් වැඳුම් ලබන රම්මැලි සෑයක් ළඟ අපි වඳින්නේ, අපි ඒ සෑයට එන්නේ කොහොමද කියලා දුවේ පුතේ උඹලම බලපල්ලා. කයිය ගහගෙන hina වෙවි, විහිළු තහළු කර කර ෆොටෝ ගහ. එතකොට අපිට සංසාරයක් කියන එකක් අපිට තේරෙනවද? සසර ගැන තේරුණා හෝ නැතා හෝ දුවේ පුතේ පින්වතුනි අපි සසරේ යනවා. ගහගෙන යන්නේක මම මේ ගහගෙන යනවනේ කියලා දැනගත්තොත් තමයි එල්ලෙන්න දෙයක් තිබොත් එල්ලෙන්නේ. ගහගෙන යන මිනිහා ගහගෙන යනවා කියලා දන්නේ නැත්තම් එල්ලෙන්නේ නැහැ. සරණක පිහිටක එල්ලෙන්නේ නැහැ. හරි. මම මේ කියන්න ගියේ පියා මැරිලා අඬපු කඳුළු සතර මහා සාගරී ජලයට වැඩි. දුවෙක් නොවිච්ච, පුතෙක් නොවිච්ච, අම්මා නොවිච්ච, තාත්තා නොවිච්ච කෙනෙක් නැහැ. ඔයාලට ඔය ඉන්න අම්මා, ඔය ඉන්න තාත්තම සංසාරී සිය දහස් වතාවක් ඔයාගේම අම්මා වෙලා ලැබිලා තියෙනවා, ඔයාගේම තාත්තා වෙලා. ඔය අම්මලා තාත්තලාට ඔය ලැබිලා ඉන්න දරුවෝ ඔයාලටම ලැබිලා තියෙනවා. ඒ තමන්ගේම දරුවෝ වෙලා සිය දහස් ගන්න. ඉවරයක් නැහැ මේක. ඉවරයක් නැති මේ භව කතරින් එතර යන්න අපගේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ පන්සාලි ස්වසක් පුරා ඒ උතුම් ශ්‍රී සද්ධර්මයේ දේශනා කළා. සංසාරේ පින් කරපු අය, සසර දුකෙන් නිදහස් වෙන්න මහන්සි වෙච්ච අය ඒ බුදුරජාන් වහන්සේගේ සසුනේ පිහිට ගත්තා. ඊට පස්සේ රහතන් වහන්සේලාගේ යුගෙත් පිහිට ගත්තා. පස්සේ පරම්පරාව නැති වුණා. මම ඒක ගැන අවසානට විස්තරයක් කියනවා. දෙවියන් බඹුන් සහිත මේ සකල ලෝකයාට අමා ශාන්තිය සැලසූ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයෙන් බබලන මහා කාරුණික තථාගතයන් වහන්සේ එදා කුසිනාරාවේ ලුම්බිනි සල්වනේ, මේ කුසිනාරාවේ උපවර්තන සල්වනේ සල් රූප දෙකක් අතර මේ ලෝකේ කම්පා කරවමින්, මේ භූමිය කම්පා කරවමින් දිවියන් බමුන් හඬද්දී වැළපෙද්දී පිරිනුවම් පාවදාලා. බුදුරජාන් වහන්සේ පිරිනුවම් පෑවට පස්සේ ඒ රන්වන් රන් ශ්‍රී දේහය සඳුන්දර සෑයේ රන්දිනේ තැන්පත් කරලා ආදහනය කරන්න සූදානම් වුණා. මිනිස්සු විසින් ගිනි දල්වන්නේ නැතුව ඉබේ මේ දේහය දෙල්ලුණා. චිතකයේ දැල්විලා ඉවරුණා. දැල්වෙන අතරේ මහා ගිනිජාලාව ආකාශයට විහිදෙද්දී එතන හිටපු කේම කියන මහරහතන් වහන්සේ ගිනිජාලා අතරින් චිතකයට ඇතුල් වෙලා බුදුරජාණන් වහන්සේගේ වම් දළදා වහන්සේ අරගෙන
කලිංගු පුරට ලබල දුන්නා. චිතකේ නිවෙන්නක් කලින් ගත්ත දළදා වහන්සේ තමයි දැන් නුවර දළදා මැදුරි වැඩ සිටින්නේ. ඊට පස්සේ ඒ දේහයෙන්ම ගිනිදැල් අතරට සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ශිෂ්‍ය නමක් සරභූ මහරහතන් වහන්සේ ගිනි ජාලාව ඇතුලෙන් රන් දෙනට ඇතුල් වෙලා ඉරිදීෙන් ග්‍රීවා ධාතුන් වහන්සේ ලබා ගත්තා. මයංගනේට වැඩම කරලා කේශ ධාතු සෑයේ කේශ ධාතු කරඬුව තුල ග්‍රීවා ධාතුන් වහන්සේ තැන්පත් කළා. රන් දෙන නිවෙන්නත් කලින් ලබාගත් ග්‍රීවා ධාතුන් වහන්සේ අද මියුගුණ මහා සෑයේ වැඩ සිටිනවා. එතකොට මේ ලක්දෙරණේ කුමක් හෝ අසිරියක් නේද ඒක? ඊට පස්සේ පින්වතුනි, බුදුරජාන් වහන්සේගේ දේහයේ නිවන්ඩ සුවඳ පෙන් අහසින් දිවියන් වක්කලා චිතකේ නිවන්න. චිතකේ අවට තිබ්බ ගස් කොළන් වල ඒ ගස්වල අගින් මේ ධරති මාතාව මේ වෘක්ෂයන්ගේ මුදුනේ පැන් විසිකිරෙව්වා. වතුර මල් වගේ ගස්වල අගින් වතුර විහිදෙනවා. චිතකයට බුදුරජාණන් වහන්සේගේ රන්වන් රන් දේහය තැන්පත් චිතකේ නිවන්ඩ. රජදරුවෝද මේ අසිරිය දෙකලා සුවඳ පැන්වලින් චිතකේ නෙව්වා. ඒ චිතකේ රන් දෙන ඒ විදිහටම තියෙනවා. ඒ රන් දෙනේ බුදුරජාණන් වහන්සේගේ දේහයේ තැන්පත් කළේ රත්තරන් සලු 500ක් පුළුම් පටල 500කින් ශරීරය වෙලලා. ඉස්සෙල්ලාම වෙලපු රත්තරන් සලුවයි අවසානයේට වෙලපු රත්තරන් සලුවයි ඉතුරු වෙන්න ඒ අතර තිබ්බ රන් සලු 498යි පුළුම් පටල 500යි පිච්චිලා. අරසලු දෙක පිච්චෙන්නේ නැතුව ඇතුලේ බුදුරජාන් වහන්සේගේ දේහයත් දැවිලා. ඒ දේහේ අලු ඉතුරුන්නේ ධාතුන් වහන්සේලා පමණයි. රන් දින ඇරලා බලනකොට දෙතිස් මහ පුරුෂ ලක්ෂණයන්ගෙන් වරදුණ අපගේ තථාගත බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී දේහය දකින්න ලැබුණේ. දැන් ඔබ මට මෙහෙම කියන්නකෝ, අද ඔයාලට ලලාට ධාතුන් වහන්සේ ඇස් වලින් දැක්කොත්, දළදා වහන්සේ ඇස් වලින් දැක්කොත්, සර්වඥ ධාතුන් වහන්සේලා ඇස් වලින් දැක්කොත් ඇත්ත ඇත්ත කියන්න ඕන. ඒක සතුටක්ද දුකක්ද? ඇත්ත කිව්වොත් සතුටක්. දැන් මට කියන්න, බුදුරජාණන් වහන්සේ ඇස් වලින් දැකපු අයට බුදුරජාණන් වහන්සේ පෙනෙන්නේ නැතුව ධාතුන් වහන්සේලා පෙනෙනකොට ඒ ඇයට මහා දුකක්. දැන් හිතන්න කොන ලොකු දුරක් යන්න නැතුව පොඩි උපමාවක්, අබෑටේක උපමාවක් ගමු. දැන් මම මෙහෙම ඉන්නවා. දැන් අද ඔයාලට මම බණ කියනවා. මං අද රැයට අපවත් වෙලා හෙට හවස් වෙනකොට එහෙම ආදාහනය කළා අලු ටිකක් පෙන්නනවා. මෙන්න සද්දා සීල ස්වාමීන් වහන්සේගේ අලු කියලා. එතකොට ඔබට ඒක සතුටට කාරණාවක්ද? එහෙම නැත්නම් යම්කිසි සංවේගයකට කාරණාවක්ද? කාටවත් සතුටක් උපදීද? බුදුරජාණන් වහන්සේ දැකපු අයට ධාතුන් වහන්සේලා දැකීම සතුටට කාරණාවක් වුන්නේ නැහැ. ඇයි බුදුරජාණන් වහන්සේගේ නිල්වන් නිස්සංගල නැහැ? කාරුණික මෝහ මණ්ඩල නැහැ? රංවන් රං ශ්‍රී දේහය නැහැ? කරුණාවෙන් දුක් දුරු කරන බුදුබණ දේශනා කරන මෝහ මණ්ඩල නැහැ? ධාතුන් වහන්සේලා අස්ති කොටස් ඉතිරි වෙලා. ඉතින් පින්වතුනි, බොහෝසේ හැඬුවා වැළපුණා රජවරු කෙහිවලු කඩාගෙන. දළදා වහන්සේලා හතර නම, ලලාට ධාතුන් වහන්සේ, අකු ධාතුන් වහන්සේලා දෙනම ඒ විදිහටම තියෙද්දි ඉතුරු ශරීරයේ අස්ති කොටස් අබෑට පමණට
කඩසහල් පමණට මුං පියලි පමණට බෙදිල කැඩිලා. මුම් පියලි ධරමේ ධාතුන් වහන්සේලා රංවම් පැහැයයි. කඩසහල් පමණේ ධාතුන් වහන්සේලා මුතු පැහැයයි. අබෑට පමණේ ධාතුන් වහන්සේලා කුමුදු මල් පැහැයයි. හැද්දල පාටයි. ඒ ධාතුන් වහන්සේලා ද්‍රෝණාටයි නෙලිදාසයයි. මේ හඬද්දි වැළපෙද්දි ද්‍රෝණාචාර්යවරයා දළදා වහන්සේ නමක් අරන් හිසේ ගහගත්තා. කවුරුවත් බලන්නේ ධාතුන් වහන්සේලා තියාඬනවා. ඒ අතරේ ධාතු පෙදන්න ඉදිරිපත් වෙච්ච ද්‍රෝණ දළදා වහන්සේ සුදු රැස් විහිදෙන දළදා වහන්සේ කෙස් ටික ගහගත්තා. තවත් අඬනවා, කවුරුවත් බලන්නේ නැහැ. ඉතුරු දළදා වහන්සේ ඉනේ ගහගත්තා. තවත් අඬනවා. ඉතුරු දළදා වහන්සේ තුන්නමයිනේ. ඉතුරු දළදා වහන්සේ ගත්තා. ගන්නකොටම එක රජ කෙනෙක් ඔළුව ඉස්සුවා, ගත්ත දළදා වහන්සේ බිමට දාලා මල් ටිකක් දැම්මු. එතකොට සක්දි විඳු ද්‍රෝණාචාර්යවරයාගේ හිසේ තිබ්බ දළදා වහන්සේ ඉර්ධියෙන් අරන් ගියා. අදටත් තවුතිසාවේ ගියොත් අදටත් ඒ දළදා වහන්සේ දෙක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉනේ තිබ්බ දළදා වහන්සේ තව කෙනෙක් ගත්තා. ඊළඟට ඒ ඉනේ තියෙන දළදා වහන්සේ ගත්තේ ගන්ධාරයෙන් පැමිණි කෙනෙක්. ගන්ධාරය කියන්නේ පාකිස්තානයේ පැත්තේ. ඊළඟට බිමට දාපු දළදා වහන්සේ නාලොව ජයසේන කියන නාරජතුමා අරගෙන ගියා. එතකොට ද්‍රෝණාචාර්යවරයාට ධාතුන් වහන්සේල නැහැ. ඒ වෙනකොට දළදා ධාතුන් වහන්සේලා රටවල් අටක මේ පුදණ්ඩ ධාතුන් වහන්සේලා වෙන් කළ දුන්න. ඊ ධාතු බෙදීමෙන් කතාව දීර්ඝයි. මට උවමනාව තියෙන්නේ රම්මැලි මහන්සෑයට ධාතුන් වහන්සේලා ලැබීම ගැන පුංචි කාරණාවක් සිහිපත් කරන්න. එතකොට රාමගාමීට ලැබුණ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා ගංගානම් ගගායිනේ ස්තූපයක් කරලා වන්දනම් කළා. ඉතුරු රජගහනුවර එක ස්තූපයක්, කපිලවස්තුවේ ඊළඟ වේටදීපය, විශාලා මහනුවර ආදි රටවල් අටක ධාතු සැයවල් තිබුණා. මහා කස්සප මහරහතන් වහන්සේ ධාතුන් වහන්සේලා අනාගතයේ ආරක්ෂාව පිණිස ධාතුන් වහන්සේලා සෑයවල් වල තැන්පත් කළාට පස්සේ රාමගාමී ධාතුන් වහන්සේලා හැර අනිච්චෛත්‍ය හතේම තියෙන ධාතුන් වහන්සේලා සුල්ලු ප්‍රමාණයක් වඳින්න තියලා සියලු ධාතුන් වහන්සේලා නැවත ඉරිදීන් ගත්තා. එරන් අජාසත් රජතුමා ලවා මහ පොළොවේ විශාල ධාතු නිධානයක් කළා. වාල සංඝාට භූමිය කියලා අදටත් දඹදිව රජගහ නුවරට යන කෙනෙකුට ඒ භූමිය දකින්න පුළුවන් පොළොවස්සේ. ධර්මාශෝක රජුරෝ තමයි ඒ ධාතු ගර්භයේ විවර කළේ. ඒ ධාතුන් වහන්සේලා තැන්පත් කළා තමයි 84,000 විහෙර විහාර හැදුවේ. බුදුරජාණන් වහන්සේගේ පාත්‍රයක් පුරවලා ධාතුන් වහන්සේ ළඟ තියාගෙන හිටිය රජුරෝ ඒදා පාත්‍රයක් පුරවපු ධාතුන් වහන්සේලා මිහිඳු මහරහතන් වහන්සේගේ ඉල්ලීමෙන් සුමන රහතන් වහන්සේ ලංකාවට වැඩමෙව්වා. ධර්මාශෝක රජතුමා ධාතු නිධානෙන් ගත්තේවා. ඉතින් රාමගාමී ධාතුන් වහන්සේලා මහා කශ්‍යප මහරහතන් වහන්සේ ගත්තේ නැත්තේ මේ රම්මැලි මහාසෑය දැන් මේ තිබෙන භූමියට 500ක් රහතන් වහන්සේලා සමඟ බුදුරජාණන් වහන්සේ වඩින දවසේ ඒ පිරිස අතර මහා කස්සප මහරහතන් වහන්සේ වැඩ හිටියා. අපි කතා කරන මහා කස්සප මහරහතන් වහන්සේ මේ ලංකාවට වැඩම කළා එදා බුදුරජාණන් වහන්සේ සමඟ. එදා බුදුරජාණන් වහන්සේ මේ භූමියේ අනාගතයේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා තැන්පත්
මහා ස්තූපෙ ඉදි වෙන්නේ මෙතනයි කියලා බුද්ධ වචනයක් ප්‍රකාශ කළා. එය මතකයේ තිබුණ මහා කස්සප මහරහතන් වහන්සේ රම්මැලි මහා සෑයට රාමගාමී ධාතුන් වහන්සේලා ලැබෙන බව දැනගෙන ඒ ධාතුන් වහන්සේලා සෑයෙන් ගත්තේ නැහැ. ඊට පස්සේ පස්සේ කාලේ විශාල වැහි කුණාටුවක් ඇවිල්ලා අර සෑය ගරා වැටිලා සෑය ගංගානන් නදියට කාදණය වුණා. ඒ සෑය දෙබෑ වෙලා ඒ සෑයේ ද්‍රෝණයක් ධාතු සහිත රන් කරඬුව ගංගානන් ගඟේ වතුරත් එක්ක ගහගෙන ගියා. ඒ ගහගෙන යනකොට ගංගානන් ගඟට අරගෙන හිටපු නාග පිරිස රැස් විහිදෙන මේ සම්බුදු ධාතු කරඬුව වෙලාගෙන මහා හඬින් සාදුකාර දෙද්දී මහා කාල නාරජතුමා පැමිණ ඒ ධාතු කරඬුව අරගෙන මංජීරික නාග විමානෙට අරගෙන ගියා. තුන් නාග ලෝකේ මෙනික් ධාතු මන්දිරේ තමයි ඒ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා වැන්දේ. ඊට පස්සේ පින්වතුනි ඔහොම කාලයේ කෙමින් කෙමින් ගෙවිගෙන යද්දී අපගේ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ මේ ලංකාවට වැඩම කළා. පොසොන් පුන් පෝය දවසක මිහිඳු මහරහතන් වහන්සේ වැඩලා පළවෙනි සතිය ඇතුළතම මේ මහ විහාර භූමිය නැත්නම් මේ මහමෙවුනා උයනේ සපුමල් අරගෙන මිහිඳු මහරහතන් වහන්සේ මේ භූමියේ සැරිසරුවා. තු රජතුමා සමග ඇවිද්දා මේ උද්‍යානයේ. මෙතන යහපැත්තේ පුංචි පොකුණක් වගේ තිබ්බා. ඒකට කියනවා කකුඳ කියලා පොකුණ. ඒ පොකුණයිනේ සම උස් පොඩි ගොඩැල්ලක් වගේ තැනක් තමයි මෙතන තිබුණේ. මිහිඳු මහරහතන් වහන්සේ මේ භූමියට මල් ලිහිනකොට සපුමල් පුදනකොට මේ පොළොව කම්පා වෙන්න ගත්තා. දේවානම්පියතිස්ස රජුරු අහනවා, ස්වාමීනි මේ භූමියට සපුමල් දානකොට ඇයි මේ පොළොව හෙල්ලුනේ? මහරජතුමනි, තථාගත බුදුරජාණන් වහන්සේ මේ ලංකාවට තුන් වතාවක් වැඩියා. සම්බුදු වෙලා මාස 9කින් මයංගනේට, සම්බුදු වෙලා අවුරුදු 5කින් නාගදීපේට, සම්බුද්ධත්වයට පත් වෙලා අවුරුදු 8කින් කැලණියට වැඩම කරලා මේ ලංකාද්වීපයේ ස්ථාන ගණනාවක වැඩ හිටියා. මේ භූමියේ බුදුරජාණන් වහන්සේ 500ක් රහතන් වහන්සේලා සමග වැඩ හිටියා. මේ භූමියට කලින් පහළ වුණ කකුසඳ කෝණාගමන කාශ්‍යප ගෞතම කියන බුදුරජාණන් වහන්සේලා හතර නම වැඩපු තැන මේ රම්මැලි සෑයේ පිහිටිය බිම. කකුසඳ බුදුරජාණන් වහන්සේ වැඩලා තියෙන 40,000ක් රහතන් වහන්සේලා සමග. එතකොට මේ භූමියේදී එවකට හිටපු රජ්ජුරු අතපෙන් වක් කළා මේ මුළු දිවයිනම බුද්ධ ශාසනයට පූජා කළා තියෙනවා. මේ ලංකා ධරණී තලය බුද්ධ ශාසනයට පූජා වුණ භූමිය තමයි මේ රුවන්වැලි මහා සෑය. ඊට පස්සේ කෝණාගමන බුදුරජාණන් වහන්සේ 30,000ක් රහතන් වහන්සේලා සමග, කාශ්‍යප බුදුරජාණන් වහන්සේ 20,000ක් රහතන් වහන්සේලා සමග, අපේ බුදුරජාණන් වහන්සේ 500ක් මහරහතන් වහන්සේලා සමග වැඩියා. එදා බුදුරජාණන් වහන්සේ මේ භූමියේ සමාධියෙන් වැඩ ඉඳලා අනාගතයේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා පිහිටන සෑය ඉදි වෙන්නේ මෙතනයි කියලා මහා ශාල කියලා දෙවි කෙනෙකුට මේ භූමිය බාර කළා කියනවා. ඉතින් අද කවුරුවත් මේ මහා ශාල දෙවියන් කියන දෙවිය ගැන තොරතුරු දන්නේවත් නැහැ. මේ භූමිය රැකපු දෙවියෝ තමයි මහා ශාල කියන දිව්‍ය පුත්‍රයා. එදා මිහිඳු මහරහතන් වහන්සේ වඩිනකොට මිහිඳු මහරහතන් වහන්සේට දෑත දෝත නල්ලි තියාගෙන වැඳගෙන දෙවියන් පෙනී හිටියා. දේවානම්පියතිස්ස රජුර දැක්කේ නැහැ. ඉතින් මේ භූමියේ තමයි තුන් ලෝකෙම අසද්දෘශ මහ ස්තූපය හැදෙන්නේ. එදා මිහිඳු මහරහතන් වහන්සේ දිවසින් දැක්කා මේ සෑය.
මේ දැන් අපිට පේන සෑය උන්නන්සේදා දැක්කා. මේ මිනිස්සු අහිංසක මිනිස්සු වඳිනව පුදනව දැක්කා. කිව්ව අනාගතයේ ඔබගේ මොනුබුරේ මේ සෑය කරවන්නේ ගාමිණී අභය කියලා දුටුගැමුණු රජ්ජුරු. දේවානම්පියතිස්ස රජ්ජුරුවෝ සෑය කරවන්ට හදද්දී නෑ නෑ මේක අනාගතයේ ඔබගේ මොනුබුරෙක් කරන්නේ කියලා විස්තර කෙරේ දේශනා කළා. රියන් ගණනාවක ගල් කුළුණක අනාගතයේ මෙතන මහ ස්තූපයක් හැදෙනවා ගාමිණී අභය රජුගෙන් කියලා. මේ දැන් අද මේ තියෙන රුවන්වැලි සෑ රජාණන් වහන්සේගේ මැද කේන්දරයේ දේවානම්පියතිස්ස රජුරුවත් අනාගතයේ ලියලා කනුව හිටිව්වා. අදටත් ඒ කනුව මේ සෑමලුවෙන් පිට අදටත් දකින්න ලැබෙනවා ඒක. දැන් ඔබ ආබාධිතය පැමිණෙන දොරටුවක් තියෙන යහ පැත්තේ. ආන්නේ දොරටුව පැත්තෙන් එනකොට වම් අත පැත්තේ ඒ ගල් කුළුණ දිනව මළුවෙන් පිට. දුටුගැමුණු රජතුමාගේ කාලේ ආවා. 28ක් යුද්ධ ජය අරගෙන මේ අනුරාධපුරයට ඇවිල්ලා අනුරාධපුරේ රාජධානිය පිහිටවගෙන දවස් 7යි රජ සැප වින්දේ. 7 වෙනි දවසේම තමන්ගේ ජයකොන්තය ගල්පතුර මත කිඳා බැස්සා. එදාම සෑය හදන්න පටන් ගන්න ඕන මිරිස වැටිය. එදු දුටුගැමුණු රජුරෝ යුද්ධ 28ක් කරගෙන රජ වෙලා දවස් 7යි රජ සැප වින්දේ. 7 වෙනි දවසේ ඉඳලා මිරිස වැටිය සෑය බඳින්න පටන් ගත්තා. අවුරුදු 3ක් සෑය බැඳා. ඒ රජුරෝ ඉපදුනේ ඒකට. මිරිස වැටිය සෑයේ වැඩ ඉවර වෙලා ඒ සතුටටත් එක්ක ජයසිරි මහ බෝධීන් වහන්සේට නිල් මානෙල් මල් පූජාවක් තිබ්බා. කහවණු ලක්ෂයක් වියදම් කරලා ඒ පූජාව තියෙන දවසේ රජ්ජුරුවෝ ජයසිරි මහ බෝධීන් වහන්සේ වැඳලා අශ්වයා පිට එද්දී අශ්වයා තමාට නඩත්තු නැතුව ගියා. ඉතින් රජ්ජුරුව යන පාරේ අශ්වයා යන්නේ නැහැ. අශ්වයා කැළේට පයින්නෝ. අශ්වයා කැළේ මැදින් ඇවිල්ලා මං හිතන්නේ අර පෘථුවිසාල මේ මහසාල දෙවියෝ අරක් ගන්න ඇති කියලා හිතෙනවා අශ්වයාට. ඒ අශ්වයා කැළේ මැදින් ඇවිල්ලා අර කුළුණ වටා කැරකුණා. කැළේ මැදින් ඇවිල්ලා. ඒතර රජ්ජුරුව මේ භූමියට ඇවිල්ලා තිබ්බේ නැහැ. එදවර මේ කනුවේ තියෙන අකුරු කියෙව්වා. අනාගතයේ පහළ වෙන මාගේ මොනුබුරු ගාමිණී අභය මේ ස්ථානයේ මහා ස්තූපයක් කරවනවා කියලා. එදු රජතුමාට රාජ භාණ්ඩාගාරයේ අස්කරද්දි රත්තරන් කරඬුවක ඇතුලේ අනාගතයේ ගාමිණී අභය රජු මහා ස්තූපයක් කරවනවා කියලා රම්පතකුත් තිබ්බා. අනාගතයේ මාව පහළ වෙන බව මිහිඳු මහරහතන් වහන්සේ ඇස් දෙකින් දැකලා මගේ මුතුන් මිත්තු ඇස් දෙකින් දැකලා කියලා ප්‍රීතියට පත් වෙලා රජ්ජුරුව මාලිගාවට ගිහිල්ලා මේ මහා ස්තූපේ මං කොහොමද හදන්නේ කියලා කල්පනා කළා. ඒ රජ්ජුරුව ඉස්සෙල්ලාම කල්පනා කළේ මං හදන ස්තූපේ හදන්න ගඩොල් ඕන. යුද්ධ 28ක් කරලා මේ මිනිස්සු ඩිංගක් උසම ගත්තා විතරයි. මුළු ලංකාවේම මිනිස්සු එකතු වෙලා ගඩොල් කපන්න ඕනේ දැන් මේ සෑය හදන්න. එතකොට ලංකාවේ මිනිස්සු ගඩොල් කප කපා මෙහිට ගේන්න ඒව එක රැස් කරන්න යන්නේන මම්මාවත් මේක කවදද දැන් මේක කරන්නේ? මේ මිනිස්සුන්ට කරදරයක් නැතුව මං කොහොමද මේ සෑයට ගඩොල් හොයාගන්නේ කියලා කල්පනා කරනකොට අන්න බලන්න මිනිසුන්ට වෙහෙස දෙන්න කැමති නැති රජ කෙනෙක්. මිනිසුන්ට පීඩාව දෙන්න කැමති නැති රජ කෙනෙක්. මේ සෑය හදද්දිම මේ සෑය හදන්න හිතපු පළවෙනි චේතනාව මිත්‍රුවා මිනිසුන්ට කරදරයක් වෙන්න එපා කියලා. මේ සෑය ගැඩොලක් ගඩොලක් ගානේ තියෙනවා මිනිස්සුෙකුට කරදරයක් නම් වෙන්න එපා කියලා. මේ සෑය මිනිසුන්ගේ දුක්ගිනි නිවේවා කියන
සිතිවිල්ලෙන් පේවෙලා තියෙන්නේ මේ උතුන් රංමැලි මහා සෑය. එනිසා ශ්‍රද්ධාවෙන් වඳින ඔබගේ දුක දුරු වෙනවා, හිතට සැනසෙල් එනවා, පිහිට සැලසෙනවා. ඊට පස්සේ දෙවිවරු මේක කතා වුණා. සක්දෙවිඳු ළඟට කතාව ගියා. සක්දෙවිඳු විස්කම් දෙවියන්ට කියා හිටියා, විස්කම් දිව්‍ය පුත්‍රය, තථාගතයන් වහන්සේගේ වචනයන් අනාගතේ මහ ස්තූපයක් ඉදිවෙන බව. ඊට පින තියෙන්නේ ගාමිණී අභිරජ්ජුරවන්න. එතුමා දැන් සෑය හදන්න හිතනවා. ඔබ ඒ සෑයට ගඩොල් මවන්න ඕන. එතකොට එදා දෙවිවරු ස්තූපවලට ගඩොල් මැව්වා. අද චෛත්‍යවලට ගඩොල් මවන්නේ නැහෙනේ. ඇයි? එදා දෙවිවරු කරපු දේවල් අද මිනිස්සු කරනවා. අද එක කෝල් එකෙන්, එක පණිවිඩෙන් ලංකාවේ දස දිග්භාගෙන් ගඩොල් එක තැනකට ගේන්න පුළුවන්. ඒ කාලේ පණිවිඩ පනත් ඒ තැනට අරන් යන්න දවස් ගාණක් යනවා. පණිවිඩ පනත් අරන් එන්න දවස් ගාණක් යනවා. ඊළඟට ගඩොල් කපන්න දවස් ගාණක් යනවා. එහෙම කළා නම් මේ සෑය ඉවර කරගන්න බෑ. ඒ කාලේ හැටියටයි දෙවිවරු මැව්වේ. අද මේ මැෂින් තියෙනවා. ඒ හැම එකත් එක්කම ඉතින් ওই අවුරුද්දෙන් අමාරෙන් විශාල චෛත්‍ය හදනවානේ. රුවන්වැලි මහාසෑය හදන්න අවුරුදු 20 කට කිට්ටුව ගිහිල්ලා තියෙනවා. මේ උතුම් සෑයේ හතරස් කොටුව ළඟට හදන්න අවුරුදු 20කට වැඩිය ගිහිල්ලා තියෙනවා. ඉතින් අද කාලේ හැටියට මහ ප්‍රාතිහාර්ය මේ විශාල චෛත්‍ය අවුරුද්දෙන් දෙකෙන් හදනවා කියන එක ප්‍රාතිහාර්ය වගේ දේවා. ඉතින් දුටුගැමුණු මහ රජතුමා ගේ ඒ සිතිවිල්ලට අනුව විස්කම් දෙවියෝ ගඩොල් මැව්වා එක්තරා භූමියක. දඩේමේ ගිය වැද්දෙක් ඒ ගඩොල් දැකලා මහා විශාල ගඩොල් කන්දක්. මේ සෑයේ තරම් ගඩොල් කන්දක් මේ කැලේ මැද තියෙනවා. ඉතින් ඒ මුව වැද්දා, ඒ වැද්දා මේකෙන් ගඩොලක් අරගෙන රජුරවන්ට ඇවිල්ලා කිව්වා, රජතුමනි මෙන්න මේ වාගේ ගඩොල් කන්දක් කැලේ මැද තියෙනවානේ. ඉතින් රජුරු අතිශයින් සතුටට ප්‍රීතියට පත් වුණා. මං උතුම් සෑය හදන්න යන හදනකොටම ගඩොල් පහළ වුණා කියලා. හිතුවා ඒකාන්තයෙන් මේක දෙවියන්ගේ වැඩක්. එදාම රන් රිදී මුතුමැණික් මතු වෙලා පණිවිඩ පනත් එනව නැවක රත්තරම් මතු වෙලා, නැවක මුතු මතු වෙලා, මුතු තියෙන නැවක් අයිතිකාරයෙක් නැතුව මුහුදයිනේ තියෙනවා. රිදී ගම ලෙනක් අස්සේ රිදී කඳක් මතු වෙලා, තඹලවිට තඹ කඳක් මතු වෙලා, ඊළඟට කුඹුරක මිරිස් ගල් වලට වැඩිය විශාල දිලිසෙන මැණික් හතරක් මතු වෙලා, මේ වගේ තැන් තැන් වල පහළ වුණා. ඒවා පින්වන්තයන්ගේ යුගී පහළ වෙනවා. අනිතක මේ මහා ස්තූපය හදන්න මේ මහ පොළොවෙන් සම්පත පහළ කළා. මේ ලංකා ධරණී තලේ මේ ලංකා භූමි මාතාවගේ රන් ඔටුන්න තමයි මේ උතුම් රන්මැලි මහා සෑය. වස්තුව පහළ වුණා. ඉතින් ඒ දුටුගැමුණු මහ රජතුමා හරි සන්තෝෂයට පත් වෙලා මේ වෙසක් පෝය දවසක මේ භූමිය පිරිසිදු කරන්න ආරම්භ කළා. දසමහ යෝධයන් ඇතුළු ඒ මහා පුරුෂයෝ මේ භූමි කටයුතු වලට මැදිහත් වුණා. ඉතින් මාස 3ක් මේ භූමිය සමතලා කරන කටයුතු කළා තියෙනවා. කරලා මේ පේසාවල්ලු දුර මට්ටමට උසට පොළොව ඇතුළට මේ භූමිය හාරවලා තියෙනවා. මාස වෙසක් පොසොන් ඇසළ මාස 2ක්. ඊට පස්සේ ඇසළ පොම් පොය දවසක තමයි මුල්ගල් තියෙන කටයුතු සිද්ධ වුණේ.
ඉතින් ඒ පින්කමට තමයි 96 කෝටියක් රහතන් වහන්සේලා වැඩම කළේ. සරුවාභරණින් සැරසුණ මහරජ්ජුරුව මා හරසරින් මේ රංවැලි මහා සෑ මළුවට පැමිණුණා. පැමිණෙනකුට ඉස්ස මේ විශාල පුන් කලසක් මේ භූමිය මැද තිබ්බා. ලස්සනට මල්වලින් සරසල පුන් කලසක්. රහතන් වහන්සේලා වටේම ඉන්නවා. ස්ථාන පහක රහතන් වහන්සේලා පෙළහැදිලා ඉඳලා තියෙනවා. ඊට පස්සේ මහරජතුමා මේ භූමියට ඇවිල්ලා ගරුතර මහා සංඝරත්නය වන්දනා කරලා සංඝය පිරිත් කියද්දී අර පුන් කලස පෙරටු කරගෙන මේ භූමියේ මැද ඉඳලා රත්තරන් නූලකින් රන් දණ්ඩකින් අර මැද කණුවේ ඉඳලා වටේ රවුම සටහන් කරන්න රජතුමා අර රන් නූල අරගෙන යනවා. අරගෙන යන රජුරෝ තව තව මෙහෙට එනවා. මේ මළුවෙන් පිටත් වෙනවද? එතකොට එතන හිටියා අනාගතේ දකින්න පුළුවන් සිද්ධාර්ථ කියලා මහරහතන් වහන්සේ නම. ඒ රහතන් වහන්සේ දිවසින් දැක්කා මේ විදිහට සෑය හැදුවොත් හදලා ඉවර කරන්න බෑ. ඊට කලින් රජුරෝ මැරෙනවා. අනාගතේ ඉන්න අයට සෑය ප්‍රතිසංස්කරණය කරන්නත් බැරි වෙනවා. ඒ නිසා රජතුමනි නවතින්න කියලා කිව්වා. එතකොට ඒ රහතන් වහන්සේ ගැන දන්නේ දුටුගැමුණු රජුරෝ. රජුරෝ එකපාරම නැවතිලා කවුද කියලා මෝහන බලද්දී එතන හිටපු අනිත් මහා සංඝරුව නින්දගුත්ත මහරහතන් වහන්සේ ඇතුළු රහතන් වහන්සේලා කිය හිටියා, රජතුමනි මේ උතුම් තෙරුන් වහන්සේ ආනුභාව සම්පන්නයි. හේතුවක් ඇතුවමයි යමක් කියන්නේ. ඒකෙන් හිත පහදවාගත්තා. රජතුමනි ඔච්චර සෑයි රවුම ගෙනියන්න එපා. එහෙනම් ස්වාමිනි කොච්චරද? මම සක්මන් කරන්නම් මගේ පිටිපස්සෙන් ඔය රවුම ඇඳගෙන එන්න කිව්වා. ඒ සිද්ධාර්ථ මහරහතන් වහන්සේ රවුමක් සක්මන් කළා. ඒ පාසටහන් කැපෙන්න ඇඳපු ඉර තමයි මේ සෑයි යටින්ම තියෙන පේසාවලල්ලේ රවුම. දුරු රහතන් වහන්සේ නමක් සක්මන් කිරීම කොයි වගේද? මෙහෙම තමයි මේ සෑය වට ප්‍රමාණය තීරණය වුණා. රජතුමා ඇහුවා, ඔබ වහන්සේගේ නම මොකද්ද? සිද්ධාර්ථ කියෝ. සිද්ධාර්ථ කියන එකේ අර්ථය තමයි අර්ථය සිද්ධ වෙනවා, කරන්න යන දේ හරියනවා කියන එක. එතකොට රජ්ජුරුව ගොඩාක් සතුටු වුණා ඒ නමෙන්ම. මගේ කටයුත්ත සඵල වෙනවා කියලා. ඊට පස්සේ රජතුමා මහරහතන් වහන්සේලා පිරිත් සජ්ජහිනා කරද්දී සුවඳ මැටි අරගෙන ඒ මැටි වලින් ඊළඟට තමයි රවුම අඳින්න රජතුමා නෙමෙයි ඒ රන් දණ්ඩ අල්ලගත්තේ. සුප්පතිට්ඨිත කියන ඇමතියෙක්. ඒ කට්ටියම තීරණය කළ එක ඇමතියෙකුට බාර දීලා තිබ්බ රජතුමා කියන වැඩේ කරන්න ඕන කියලා. අර රවුම ඇඳගෙන ගිහිල්ලා රජතුමා ඇමතිතුමාගේ නම ඇහුවා, ඔයාගේ නම මොකද්ද? සුප්පතිට්ඨිත. සුප්පතිට්ඨිත කියන එකේ අර්ථය තමයි කරන දේ හරියටම පිහිටනවා කියන එක. මනාව පිහිටනවා කියන එක. ඉතින් රජතුමාට ඒ වචනෙන් මංගල කාරණයක් වුණා. ඊට පස්සේ අම්මගේ නම ඇහුවා, තාත්තගේ නම ඇහුවා. ඒ දෙමව්පියන්ගේ නම බ්‍රාහ්මණ. ඊට පස්සේ දෙමව්පියන් සහිත පින්වන්ත නමක් තියෙන පින්වන්ත ඇමති කෙනෙක් අතින් තමයි ඉස්සෙල්ලාම පළවෙනි ගඩොල තිබ්බේ. තමන්වත් පළවෙනි ගැඩොල තිබ්බේ නැහැ රුවන්වැලි සෑයට දුටුගැමුණු රජුරෝ සුදුසු කෙනාට දොන්නා. දැන් අද කාලේ අපි යමක් කරනකොට අපි කාටත් අදහසක් තියෙනවානේ. බොහෝ දෙනකොට අපි කරන දේ අපි පටන් ගන්න ඕන කියලා. අපි කිමු සෑයකට ආධාර කරපු වියදම් කරන කෙනෙකුට මුල් ගල තියන්න දුන්නේ නැත්නම් එයා පළවෙනි ගඩොලෙන්ම අවුල් යනවානේ. දුටුගැමුණු රජුරෝ පළවෙනි ගඩොල තිබ්බේ නැහැ. ඒ පින්වන්ත ඇමති කෙනෙක් කවුද දන්නේ? ඒ කෙනා
ඒ සුප්පතිට්ඨිත අමාත්‍යවරයා පළවෙනි ගඩොල තියෙනකොට විජිතසේන කියන මම මතක හැටියට ඒ රහතන් වහන්සේ තමයි පළවෙනි සූඳ මැටි ටික තිබ්බේ. චිත්තසේන කියන රහතන් වහන්සේ මැටි ටිකට වතුර ටිකක් දැම්මා දියාරු වෙන්න. සුප්පතිට්ඨිත කියන අමාත්‍යවරයා ගඩොල තිබ්බා. ඊට පස්සේ සුමන කියන රහතන් වහන්සේ මල්ලිස්සා. ඔය විදිහට තමයි පළවෙනි ගඩොල තිබ්බේ. මේ දරති මාතාව කම්පා වෙන්න ගත්තා. අහසින් පොද වැටෙන්න ගත්තා. දිවුරු දිව්‍ය සංකනාද පවත්වන්න ගත්තා. සක්දිවිඳුන් සතරවරම් දෙවියන් ඇතුළු දෙවිවරු මිනිසුන්ට පේන්න ප්‍රීති ගෝසා පවැත්තුවා. රහතන් වහන්සේලා පිරිස්සජ්ජහනා කළා. මේ උතුම් රන්වැලි මහා සෑයේ පළවෙනි ගඩොල පිහිටියා. ඊට සමගාමීව අනිත් ඇමතිවරු තව 7 දෙනෙක් දිසා 8 වෙන විදිහට ගඩොල් පිහිටෙව්වා. ඒ 8 දෙනාම ගඩොල් තැම්පත් කළාට පස්සේ තමයි දුටුගැමුණු රජුරෝ අවසානෙට ගඩොලක් තැම්පත් කළේ සෑයේ. ඕක තූප වංශේ ওই විදිහටම දිනනවා. ඊට පස්සේ එදා ඉඳලා සංඝයාට 96 කෝටියක් සංඝයාට දානේ පූජා කළ දවස් 7ක් මේ දිසා 8ේම දන්සල් පිහිටවලා පාන්දරේ අරුණ නැගිනකොට දානේ බෙදන්න ගන්න දානේ හැඳ ඉර මද්දහන වෙන්න පොඩි වෙලාවක් තියෙද්දින් තමයි දානේ බෙදෙන කෙනා හැඳ බිම තියන්නේ. ඒ තාක් එක දිගට මේ අත් ගෙවෙනකල් දම් බෙදලා තියෙනවා ඒ කාලේ. අද ඒ සියලු දෙනා දෙවියන් අතර ඉන්නේ. 96 කෝටියක් රහතුන්න දම් බෙදුවා. ඉතින් රුවන්වැලි මහා සෑය ආරම්භ වුණා. මේ භූමියේ යටට නවනීත මැටි රහතන් වහන්සේලා හිමාලයෙන් ගෙනාපු මැටි වර්ගයක් බටර් වගේ එකක්. වැලි කැට නැහැ. ගල් කැට නැති මැටි වර්ගය තමයි නවනීත කියන්නේ. ඒ හිමාලයෙන් ගෙනාපු මැටි අතුරලා ඒ මත පලිඟු අතුරලා ඒ පලිඟු වලට ආයෙ මැටි දාලා ඊළඟට තඹ ලෝහ, යකඩ ලෝහ, ඊයම් ලෝහ ආදි ලෝහ තැනින් තැන තියලා ඒවා අතුරලා ඊළඟට වටිනා පාෂාණ වලට මැණික් වලට මැටි දාලා සම්පූර්ණයෙන්ම මේ පොළොව මට්ටමට පාදම හදාගත්තා. ඉතින් ඇත්තුලව මුලින්ම පාගවගෙන ඒ විදිහට විශාල ස්තූප කර්මාන්තයක්. ඊළඟට තමයි මේ සෑයේ ගඩොල් බඳින්න ආරම්භ කළා පාදම හදාගෙන. හෙටට බඳින්න ඕන ගඩොල් අද දෙවිවරු ගෙනල්ලා තියෙනවා. මේ පැත්තේ ඉඳලා බඳින ටිකට මේ පැත්තේ දොරටුවේ දෙවිවරු ගෙනල්ලා තියන්නේ. මේ සෑයේ බඳින බාසුන් නැහැ තෝරාගත්තේ රජ්ජුරුවෝ. මේ රටේ ඉන්න ප්‍රධාන බාසුන්නෙලා ගෙන්නවා. ඒ බාසුන්නෙලා එක එක විදිහට සෑය හදන්න කියන රජුරෝ කැමති වුණේ නැහැ. එක බාසුන්නගෙන කිව්වා මම ඉක්මනට හදන්නම්. රජුරෝ කිව්වා ඔයා ඉක්මනට හැදුවොත් මං හදන සෑය පස්කන්දක් වෙයි. මට කලබලයක් නැහැ කිව්වා. හදිසියක් නැහැ කිව්වා. වැඩි කාලයක් අරන් හොඳම ක්‍රමයට හදන්න මේසෙන් බාසුන්න කෙනෙක්. එයාගෙන් ඇහුවා ඔයා කොහොමද මේ සෑය හදන්නේ? එතකොටම විස්කම් දිව්‍ය පුත්‍රයා ඔහුගේ ශරීරයට ආරූඪ වුණා. ආරූඪ වෙලා පෙන්තලියක් ගෙනලා පෙන්තලියට අතින් ගැහුවා වතුර ටිකට. ගහනකොට වතුර ටික උඩ ලොකු දිය බබුලක් හැදුණා. රවුමට මෙහෙම දිය බබුලක්. රජුරවන්නේ කිව්වා මෙන්න මේ වගේ මං සෑය හදන්නම් කියලා. රජුරු ගොඩා සතුටටපත් වුණා. මේ රන්මැලි මහා සෑය හඳ භාගයක් වගේ දියඹ බුලක්ක හැඩයට තමයි ඉස්සල්ලාම හැදුනේ. ඊට පස්සේ සෑයේ ගඩොල් තැම්පත් කරලා පේසාවල්ලු හදාගෙන යනකොට දැන් අද හවස වැඩ ඉවරයි නම් හෙට උදේ වෙනකොට සම්පූර්ණ මළුවේ වැටිච්ච ගඩොල් මැටි පාස්
ඒ ඔක්කොම අයින් වෙලා තියෙන්නේ දෙවිවරු රාත්‍රියේ සුද්ධ කරනවා මළුව. දෙවිවරු සුද්ධ කළා. එතකොට මේ සෑය දෙවියන් ගඩොල මවපු තැන ඉඳලා දෙවියන් මෙහෙ කළා. මෙහෙවර කළා. දුටුගැමුණු රජ්ජුරුව පුණ්‍ය ලෝභයෙන් යුක්තයි. දුටුගැමුණු රජ්ජුරුවකව කිසිම කෙනෙක් මේ සෑයේ වැඩ කරන්න බෑ, පඩියක් ගන්න නැතෝ. මේ සෑයේ එක්කෙනෙකුටවත් වැඩ කරන්න දීලා නෑ වැටුපක් ගන්න නැතෝ. හැම කෙනාම වැඩක් ගඩොලක් දුන්නත් වැටුපක් ගන්න ඕන. එක හාමුදුරන් වහන්සේ නමකට ආසාවක් හිදුනා, මැටි ටිකක් හරි මගේ ගානේ තියන්න ඕන කියලා. ඒ හාමුදුරු හිමීට මැටි ගුලියක් හදාගෙන ඇවිල්ලා මේ සෑයේ කට්ටිය වැටුපට වැඩ කරද්දි ඇවිල්ලා අර ගඩොල් අතර මේ මැටි ටික දුන්න බාසුන්නන්න මේකත් තියන්න කියලා. බාසුන්න අර වැඩ අතරේ වේගෙන් තිබ්බ, නමුත් අමුතු මැටි ටිකක් කවුද මේ දුන්නේ කියලා හාමුදුරන්ගේ මූණ බැලුවා. බලාගෙන ඉන්න විදියන්නේ අනිත් ගඩොල් අතට හම්බ වෙනවා. එනිසා ඒ ගඩොල තිබ්බ, නමුත් මෙයා කිව්වා අද හාමුදුරු නමක් මේ වෙන මැටි වර්ගයක් දුන්න, උන්වහන්සේ නිකන් තමයි මේ තියලා ගියේ වැටුප් ගන්න නැතුව. රජ්ජුරුවන්ට පණිවිඩය ගියා. රජ්ජුරුව කිව්වා අඳුරා ගන්න පුළුවන් දේ හාමුදුරෝ, කොහොම හරි ඒ ස්වාමීන් වහන්සේ පහුව දවස කෙනකොට අඳුරා ගත්ත අන්න අර හාමුදුරුවෝ කිය. රජ්ජුරුවන්ට පණිවිඩය ගියා, අඳුරා ගත්තා. එහෙනම් ওই ස්වාමීන් වහන්සේ ජයසිරි මහ බෝධින් වහන්සේ වනින්ද යනකොට පිච්ච මල් පුරවපු කරයක් කලයක් සුවඳ පැන් කලයක් හාමුදුරන්ට දෙන්න පූජා කරන්න. ඊට පස්සේ අවසානෙට මේක දුන්නේ අර මැටි ටික තිබ්බ එකට කියලා කියන්න ඔබ වහන්සේන්වත් නිකන් මේ සෑයට මුකුත් එපා කියලා. ඊට පස්සේ දැන් අර ස්වාමීන් වහන්සේ ජයසිරි මහ බෝධින් වහන්සේ වඳින්න යනකොට ඔන්න පිච්ච මල් කලයකුයි සුවඳ කලයකුයි ගෙනල්ලා. මේ ඇයි රජ්ජුරු ඔබ වහන්සේලාට වඳින්න දුන්නේ? මේක ඔබ වහන්සේම ගන්න කිව්වා. අර හාමුදුරුව සතුටින් ගත්තා. ඇයි බෝධිය වඳින්න පිච්ච කලයක් දෙනකොට? සුවඳ පැන් ඉහලා පිච්ච ඉහලා වැඳලා එනකොට අර ඇමෙතුමා දොරටුව ළඟ ඉඳලා කිව්වා, ඔය කලේ රජ්ජුරු දුන්නේ ඔබ වහන්සේ හොරෙන් මැටි පිටක් ගෙනල්ලා තියලා තියෙනවා ඒකට ඉලව්වට. අනේ මගේ පිනට අනතුරු කරන්න එපා කියලා හාමුදුරන්ගේ ඇස්වල කඳුළු පිරුණා. අර ඇමෙතිතුමා කියනවා, ස්වාමීනි ඔය දුටුගැමුණු මහරජ්ජුරුවෝ පුණ්‍ය ලෝභයට ඔහොම කරනවා මිසක්කා ඔබ වහන්සේ සෑයට මැටි පිඩක් තියපු පින ඒ වෙලාවෙම රැස් වෙලා ඉවරයිනේ. අක්කනිටා බ්‍රහ්ම ලෝකයේ දක්වා පිරිකර තිබ්බත් රුවන්වැලි මහා සෑයට මැටි පිඩක් තියපු පින ඒකට සසඳන්න, ඒ විපාකෙට සසඳන්න බෑ කිව්වා. ඉතින් හාමුදුරුවෝ සතුටු වුණා. තව හාමුදුර නමකට ආසයි ගඩොලක් හරි මගේ ගානේ තියන්න ඕන. ඒ ස්වාමීන් වහන්සේ මෙහි වත් කරන්න ඇවිල්ලා ඉමීට ගඩොලක දිගපල්ල හොඳට මාක් කරගත්තා. ඊට පස්සේ ආරාමයට ගිහිල්ලා මැටි හොයාගෙන ඒ දිගපල්ලට ගඩොලක් හැදුවා, පිච්චුවා. සිවුරු කොනේ ඔතාගෙන ආවා පේන්න නැති වෙන්න. ඇවිල්ලා වැඩ කරන ගමන් අර බාසෝන්නේ මෙහෙම ලැබෙන ගැඩුල අරන් තියෙනවා, බදාම දානවා අරන් තියෙනවා එහෙමනේ. හිමීට සිවුරාසයෙන් අරගෙන දුන්න ගඩොල. අර ගඩොලයි මේකේ බර වෙනස්. බාසෝන්නේට බර වෙනස් කියලා තේරුණා. කවුද දුන්නේ කියලා බැලුවා. අර හාමුදුරු නමං ආයෙ කතා කරින්න වෙලන්නේ අනික් ගඩොල දැන් එනවා. ඉක්මනට තිබ්බා. මෙයත් පණිවිඩය දුන්න අද කවුරු හරි කෙනෙක් ගඩොලක් තිබ්බා හාමුදුරු නමං. හොයාගන්න පුළුවන් දර විදියට හොයාගත්තා. ඇමෙතුමා යහන්තරන් ඇහුවා, ඔබ වහන්සේ මේ පළාතේද? නෑ පිට පළාතක. ඔබ වහන්සේ කවද්ද වදින්නේ? හෙට වඩිනවා. කොහෙටද වඩින්නේ? රුහුණ පැත්තට. අනේ මමත් හෙට එනවා කියලා පිරිකර පොදියක් කරේ තියාගෙන අර හාමුදුරුවොත් එක්ක යනවා. ඒ ස්වාමීන් වහන්සේ ඉන්න ආරාමේ ඔය මේ තියදින් අන්න උපාසක මහත්තයා මගේ ආරාමේ කිව්වා, හා අනේ මේක මං කාට හරි පූජා කරන්න ගෙනයි ඔබ වහන්සේට පූජා කරනවා කියලා පිරිකර පොදිය පූජා කරලා මේක ඔබ වහන්සේ ගන්න කියලා ඒ හාමුදුරුවෝ කරන් යනකොට
අර ඇමතුමා පිටිපස් ඉඳලකව ස්වාමීන් වහන්ස රුවන් වැලි සෑයට ගඩොලක් තිබ්බ එකට වැටුප විදිහටයි ඕක දුන්නේ කියලා. අපේ රජ්ජුරුවෝක කිව්වේ මට. ඒ හාමුදුරන්ට ශෝකේ උපන්නා. ඊට පස්සේ හිත හැදුවා රම්මැලි මහසෑයට ගඩොලක් පූජා කිරීමේ විපාක අකනිටාවට පිරිකර දුන්නන් ඒ පින ගෙවෙන්නේ. මේ මහසෑයේ ගඩොල් තිය තියා කී කෝටියන් සත්වයෝ පින් කරගන්න ඇතිද? දෙව්ලෝ පිරී යන්න ඇති. දෙව්ලෝ පිරී යන්න ඇති. ඉතින් මේ පේසාවල්ලු තුන හදලා ඉවර වෙනකොට ආයෙ ගිලා බහිනවා. නව වතාවක් පේසාවල්ලු පොළොව ඇතුට ගිහිල්ලා තියෙනවා. මේ සෑයේ උසට සමානව පොළොව ඇතුලේ තියෙනවා පින්වතුනි. සෑය කිඳා බැහැල ඇතුලේ සම්බුදු සසුන පවතින තුරු රඳා පවතින්නයි එසේ ඌයේ. පේසාවල්ලු තුන හදන්න විතර ගඩොල්, අද අපි දකින ගඩොල් නෙවෙයි, ඒ දෙවියෝ මවපු ගඩොල් දිගයි, දිග පළලින් යුක්තයි. එවැනි ගඩොල් කෝටි දහයක් ගිහිල්ලා තියෙනවා. කෝටි දහයක්. අද කාලේ හදන ස්තූපවලට ලක්ෂ ගණනින් තමයි ගඩොල් යන්නේ. රුවන්වැලි මහසෑයේ පේසාවල්ලු තුනට විතරක් කෝටි දහයක් ගඩොල් ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒවා අත්වලින් කෝටි දහයක් ගඩොල් තැම්පක් කරන්න මිනිස්සු කොච්චර පින් කරගන්න ඇතිද? රම්මැලි මහසෑය හැදෙන යුගය, දුටුගැමුණු රජුරන්ගේ යුගය, රහතුන් බිහි වුණා සේම පින් කරගන්න මිනිසුන්ට මහා පින් උල්පතක් පහළ වුණා. මෙවුතුන් රම්මැලි මහසෑය, මෙවුතුන් සෑයෙන් මිනිසුන්ගේ නිරාදු කොච්චර නිව්වද, සුගති සැප කොච්චර ඉපැද්දුවාද, පිනෙන්තන්ට නිවන ලබා දෙන්න බුද්ධානුස්සතියක් වුණාද මෙවුතුන් සෑය. මෙවුතුන් සෑය අපිට බුදු කෙනෙක්සේ සලකා වඳින්න පුදන්න ඕන උතුම් සෑය. ඒකයි තරුණ දූල පුතාලට කියන්නේ, උඹලා මේ සෑයක් ළඟ ෆොටෝ ගගහා වීඩියෝ කර කර ওই ෆෝන් උසා උසා ඒ විගඩම් කරන්න එපා. මේ රුවන්වැලි මහසෑය බුදුරජාන් වහන්සේගේ කුටිය කියලා හිතපල්ලා. ඉදාට උඹලට ශ්‍රද්ධාව තියෙනවා කියලා හිතන්න පුළුවන්. නැත්තම් ඔයාලට ගරු කළ යුතු කෙනාට ගරු නොකළ නොකිරීමෙන් කර්මය කියන එකෙන් රාගය දුරු කරන්න අමාරු වෙනවා, ද්වේෂය දුරු කරන්න අමාරු වෙනවා, කෙලෙස් දුරු කරන්න අමාරුයි කියනවා, පින් උපද්දවන්න අමාරුයි කියනවා. ගරු කළ යුතු බුදුරජාණන් වහන්සේට ගරු නොකළොත්, ඒකයි සිල් රකින්න අමාරු අයට, රාගය දුරු කරගන්න අමාරු අයට, කෙලෙස් දුරු කරගන්න අමාරු අයට මේ රංමැලි සෑය වැඳ වැඳ පුද පුදා ඉන්න කියන්නේ. එයින් රැස් වෙන කුසලෙන් එයාට යම් දවසක තමන්ගේ ගුණධර්ම පුරුදු කරගන්න පුළුවන් වෙනවා, කෙලෙස් දුරු කරන්න පුළුවන් වෙනවා. එහෙව් පිම්බීමකටත් ඇවිල්ලා ඔයාලා අකුසල් කළොත් එහෙම ඒක ඔයාලගේ සංසාරෙටම මහ විසක් වගේ ඒ අකුසලේ බලපානවා. මේ තියෙන්නේ සිත් පහන් කරගන්න, පින් කරගන්න, කුසල් කරගන්න භූමියක් මිසක්කා ඔයාලගේ සසර ගමනට පෞරස් කරගන්න තැනක් බවට පත් කරගන්න එපා. ඒ නිසා රුවන්වැලි මහසෑය වඳින තැන, පුදන තැන, ගරු කරන තැන, ධර්මයේ සිහි කරන තැන. ඉතින් එහාට මේ නව ලෝකේ විච්ඡූරණ එකතු කරගන්න එපා. කරන වන්දනාවක් වුණත්, පූජාවක් වුණත් ගෞරවයේ පෙරටු කරගන්න. සමහර වෙලාවට මෙතන පූජාවක් තියෙනවා, ෆොටෝ ගහනවා, Facebook දානවා. ওই මිනිස්සු රුවන්වැලි සෑයට බයින ඒවා, පූජාවල් වලට බයින ඒවා. ඒ සියල්ලගේම ආරම්භය මේ ෆොටෝ ගහිල්ල. ෆොටෝ ගහනවා දානවා, ෆොටෝ ගහනවා දානවා. ඒතර කොහේවත් කැරකෙන පුටුවක ඉන්න අසත්පුරුෂෙක් බයින්ට පටන් ගන්නවා. උන් මේ සෑය ළඟට ඇවිල්ලත් නැහැ. කොහේ හරි කාමරයක ඉඳලා බයිනවා. ඒකට මඟ පාදන්නේ මිනිසුන්ට පව් කරවන්න මඟ පාදගන්නේ මේ ෆොටෝ එක ගහ ඉන්න පිරිස.
කිරිහාර පූජාවක් තියෙනවා, පොටෝ ගහනවා, දානවා. බුදු කෙනෙකුට මහා ලොකු දෙයක් කළා වගේ තමා. බුදු කෙනෙකුට ලොකු දෙයක් කළා වගේ. කළුදිය පොකුණේ රෑලි වෙනකල් කාලකාරාම සූත්‍රයෙන් බණ ඇසූ සද්ධාතිස්ස රජ්ජුරුවෝ උදේ බුදු ගුණ අහලා පැහැදිලා කාල බුද්ධ රක්කිත මහරහතන් වහන්සේගේ සිරිපානංග වැඳ වැටිලා කියනවා, අනේ බුදු ගුණ ඇහුවා මම, ඔබ වහන්සේට දෙන්න පිරිකරක් නැහැනේ මට. මේ දුප්පතාගේ ලංකාව නැමැති දුප්පත් පිරිකර පිරිගන්නාසේක්වා කියලා ලංකාව පූජා කළා දුප්පත් පිරිකරක් කියලා. මේ බුදු ගුණ අහලා බණ කියපු හාමුදුරුවන්ට දහම් පඬුරක් විදිහට ලංකාව පූජා කළා දුප්පත් පඬුරක් කියලා. මේ ලංකාවේ හැදෙන කුඹුරුවල හාල් වලින් කිරිහාර ටිකක් හදලා මේ ලංකාවේ තියෙන පාත්‍රයකට හරි මේ ලංකාව උඩ හිටගෙන මේ පොඩි පාත්‍රයකින් කිරිහාර ටිකක් පූජා කරලා මහා ලොකු දෙයක් කළා වගේ Facebook දානකොට එතකොට ශ්‍රද්ධාවේ ධර්ම තේරෙනවා. මේ කියන බණ තේරෙන කෙනෙක් නම් මැරෙනකල් බුදුන්ව පුදන පූජාවල් පොටෝක ගහ දාන්න එපා. සමහරට ඔබ සද්භාවයෙන් කරනවා ඇති මේ අනිත් ඇයට අනුමෝදන් වෙන්න කියලා. අනුමෝදන් වෙන කෙනා පින කරන කෙනා හොයාගෙන එනවා මේවා. නමුත් ඕකෙන් වෙන්නේ පව්කාරයෝ ටිකක් බිහි වෙන එක බැන බැන. ඒ නිසා ඊළඟට සෑයේ පූජාවල් තියෙනවා, සෑයේට පිටුපාගෙන ඒ වගේ දෙන්න සෑමල් විශේෂයෙන් සෑ මලුව ගැන මම කියන්නේ. ඒව කරන්න එපා. සෑ පූජාව තියන්නේ සෑයටයි කියලා තේරුම් ගන්න. මේ පූජාව තියන්නේ සෑයට. මිසක සෑය නෙමෙයි ඊතර මේ පූජාව නෙමෙයි ඊතර ප්‍රධානම. සමහර අයගේ පූජාවල පූජාව තමයි ප්‍රධානම්. ඒ ගහන ෆොටෝ වල පූජාවම තියෙනවා මිසක සෑයවත් නැහැ. එනිසා ඒව තේරුම් ගන්න ඕනේ. ඊට පස්සේ පින්වතුනි, ওই දවසක් මහරහතන් වහන්සේ මේ රහතන් වහන්සේ නමක් සෑය වඳින්න ඇවිල්ලා ඉන්නකොට, වැඩම කරලා ඉන්නකොට ආකාශයෙන් විශාල එළියකින් දිව්‍යාංගනාව මේ සෑය වඳිනව දැකලා තියෙනවා. ඊට පස්සේ රහතන් වහන්සේ අහලා දෙනවා, "ඔයාලා කවුද කියලා?" ස්වාමීනි, මේ උතුම් රුවන්වැලි මහසෑය හදන කාලේ දුප්පත් ගමක හිටපු කණ්ඩ බොණ්ඩත් අමාරුවෙන් හොයාගත්ත ගෑනු ටිකක් අපි. සෑය බඳිනවා කියන ආරංචියට අපිත් මේ සෑයට ඇවිල්ලා ගඩොල් තිබ්බා වැටුපට. මේ සෑය හදගෙන යන අතරේ වයසක අපි මැරුණා. සෑය හදන අතරේ වයසක අපි මැරුණා. පඩියට වැඩ කරපු අපි මරණින් මත් ඉපදුනේ දෙව්ලොව කෙවවා. මේ රම්මැලි මහසෑයි වැටුපට වැඩ කරපු අයත් දෙව්ලොව ඉපදිලා තියෙනවා. ඊට පස්සේ මේ සෑයි පේසාවල්ලු තුන හදලා ඉවරුණාට පස්සේ පේසාවල්ලු තුන උඩ තමයි ධාතු ගර්භේ හදන්න පටන් ගන්න තියෙන්නේ. රහතන් වහන්සේලා මැදිහත් වෙලා සාමණේර රහතන් වහන්සේලා දෙනමකට වදාලා උතුරු කුරු දිවයිනෙන් ගල්පතුරු අරන් එන්න කියලා. විශාල ගල්පතුරු. ඝනකම අඩි ගානක් ඝනකම තියෙන ගල්පතුරු. ඒ රහතන් වහන්සේලා 이르දීන් උතුරු කුරු දිවයිනෙන් ගල්පතුරු හයක් අරගෙන ආවා. ඇවිල්ලා මේ පේසාවල්ලු තුන මත ගල්පතුරක් ඇතුරුවා. තව ගල්පතුරු හතරක් 이르දීන් අසූරියන වගේ කොටුවක් හැදෙන විදියට අර ගල්පතුරු උඩ හතර පැත්තෙන් තිබ්බා කුටියක් වගේ. එක ගල්පතුරක් මේ රුවන්වැලි සෑම භූමියේ ඈතක කාටවත් පේන්නේ නැති වෙන්නේ 이르දීන් සංගවල තිබ්බා. ද රුවන්වැලි සෑයේ මැඳ කොටුව වගේ ධාතු ගර්භයේ තියෙන්න වටේට ගැඩොල් බැඳගෙන ගිය පිටින් රුවන්වැලි සෑයට අද කාලේ චෛත්‍ය වලට වගේ දොරකින් ඇතුල් වෙන්න නෙවෙයි තියෙන්නේ, උඩ ඉඳලා බහින්න ඕන. එතකොට මං ඒ වගේ ධාතු ගර්භයක් දැක්කා
විල්ගං වෙහෙර, සේරුවිල විල්ගං වෙහෙරේ ඒ ධාතු සෑයේ පුරාණ සෑයේ ඒ අලුත් ධාතු ගර්භේ හදලා ධාතු නිඳං කරනකොට උඩ ඉඳලා පහළට තමයි බැස්සේ. අර ධාතු ගර්භේට දොරකින් ඇතුල් වෙනව නෙවෙයි. මිරුවන්වැලි සෑය එහෙම උනේ. ඒ වටේට සෑය බඳින අතරේ ඇතුලේ නිර්මාණ කරන්න ගත්තා පිළිම අඹන්න ගත්තා රණින් රිදියෙන් මුතු මැණිකෙන්. මේ ලංකාවේ දක්ෂම වඩු ශිල්පයන් මේ ශිල්පීන් විසින් කළේ ඉස්සලාම නිර්මාණය කළේ බෝධීන් වහන්සේ. ධාතු ගර්භයේ මැද මාණික්‍ය වලින් ආසන හදලා බෝධිය හැදුවා ජයසිරි මහ බෝධීන් වහන්සේ. අපි කියමු බෝ කොළවලට ගන්නේ කොළපාට මැණික් වර්ග. රතුපාට ලා දළුවලට ගන්නේ රත් මැණික්. ඒ වගේ මැණික් ඔබ්බලා තමයි අර බෝධීන් වහන්සේ හදන්නේ මැද. රියංගාන කුසයි. ඒ බෝධීන් වහන්සේගේ නැගෙනහිර දිශාවට මූණලා බුද්ධ ප්‍රතිමාවක් ඇඹුවා කළා මැණික් වලින්. ඇස් දෙක නිල් මැණික්, කෙස් නිල් මැණික්. ඒ වගේ මැණික් වලින් බුද්ධ ප්‍රතිමාව බුදුරජාණන් වහන්සේගේ බඹයක් වූ ශ්‍රීදේහයට සරිකොට අසුංගන සිටිනවා සම්බුදුවන මොහොතේ ඇඹුවා. මේ පොළොවට ශ්‍රීහස්තේ තියාගෙන දරති මාතාව සාක්කි දෙන අයුරින් මහ පොළොව දෙබෑ කරගෙන මහ පොළොව මහි කාන්තාව මතුවෙන ඇඹුවා. ගිරිමේ කලා ඇතු පිටේ දහසක් අද්ද මවමින් වසවර්ති මාරයා පැමිණෙන අයුරු ඇඹුවා. දස බිම්බරක් සේනාව පිටිපස්සෙන් පෙනෙන්න සැලස්සුවා. ඊට පස්සේ දෙවියෝ සම්බුදු මඟුලේ සක්දෙවිඳුන් ජයතුරා සංකේය පිඹින අයුරු ඇඹුවා. සතරවරන් දෙවියෝ සතර කොන රැකවල් කරන අයුරු, තිස්තුන් කෝටියක් දෙවිවරුන්ගෙන් 33ක් ඒ මහා දේවතාවෝ සිටින අයුරු, 38ක් සෙම්පති දෙවියෝ. දැන් අපි කතා කරන සක්දෙවිඳු, සතරවරන් දෙවියෝ, සෙම්පති දෙවියෝ, මහා බ්‍රහ්මයා, ස්වයාම දෙවියෝ ආදි දෙවිවරු හැම දෙවි කෙනෙක්ගේම ඔබ පත පොතින් ඉගෙනගෙන තියෙන බුද්ධ කාලයේ අය කතා කරන හැම දෙවි කෙනෙක්ගේම දේව ප්‍රතිමා මේ සෑය ඇතුලේ තියෙනවා. ඒකයි දෙවියන්න පින් දෙන්න උනත් මෙතෙන් එන්න කියන්නේ. ඒ හැම ප්‍රතිමාවකටම ඒ දෙවිවරු තමන්ගේ ශක්තිය එකතු කළා කියනවා. ඔය අද කාලේ මිනිස්සු කියන්නේ දේව ප්‍රතිමා බලගන්නනවා කියලා. තමන්ගේ ශක්තිය එකතු කරලා තියෙනවා මේ ප්‍රතිමාවලට. ඒකයි මෙතනදී කියන දේ දෙවියන්ට ඇසෙන්නේ. ඒකයි පිනක් කරන්න කියලා කියන්නේ. පින් කරන්න කියලා කියන්නේ පිනක් කරලා පින දෙවියන්න දීලා කාරණාව සිහි කරන්න. ඊට පස්සේ එදා ලුම්බිනි සල්වනේ සිදුහක් කුමාර උපදින අයුරු ඊළඟට ඒ සිද්ධාර්ථ කුමාරයාගේ මුළු ජීවිතේම කාන්තක අශ්වයා, කාළුදායි අමාත්‍යා, යසෝදරා දේවීන් වහන්සේගේ ප්‍රතිමාව මේ උතුම් සෑය ඇතුළේ තියෙනවා. යසෝදරා දේවීන් වහන්සේගේ ප්‍රතිමාව, මහා ප්‍රජාපති උත්තමාවිය, මහාමායා දේවිය සීහිනේ දකින අයුරු ඒ ඔක්කොම තියෙනවා. ඊළඟට දුෂ්කර ක්‍රියා කරපු ආකාරය, සොත්තිය බමුණා කුසතන දුන්න, සුජාතා දේවිය කිරිපිඩු පූජා කරපු, රන්තැටියේ ගඟේ උඩුගම් බලා යන මහබෝධීන් වහන්සේ, සම්බුදු අසිරිය, සම්බුදු ජීවිතයේ සිද්ධ වෙච්ච ධම්මචක්ක සූත්‍ර දේශනාව, උපක මුණ ගැසීම, මුළු ත්‍රිපිටකයේම නිර්මාණය කරන්න පුළුවන් ඒවා මේ උතුම් සෑරජන් වහන්සේගේ ඇතුළේ තියෙනවා. 80 මහා ශ්‍රාවකයන් වහන්සේලාගේ ප්‍රතිමා තියෙනවා. හරි අසිරියක් මම දැක්කයි
ධාතු ගර්භ විස්තරේ මම කියෙව්වා. මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩපු විස්තරේ සියල්ලම රුවන්වැලි සෑය ඇතුලේ මේ නිර්මාණය කළා තියෙනවා කියනවා. මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩිය විදිය මේ ලංකාවේ මිහිඳු මහරහතන් වහන්සේගේ පළවෙනි ප්‍රතිමාව මේ රුවන්වැලි සෑය ඇතුලේ නිර්මාණය වුණා. 550 ජාතකයේම නිර්මාණය වුණා. ආලවක දමනය, අංගුලිමාල දමනය, පටාචාර දුවගෙන එන, කිසාගෝතමී දුවගෙන එන, බමුණන් රජුන් වෙළඳුන් සෝපාක සුනීතය පිළිසරණ ගත්ත හැටි මිවුතුන් සෑය ඇතුලේ ධාතු ගර්භේ නිර්මාණය වෙලා තියෙනවා. තුන් ලෝකේම මෙතරම් විස්මිත ධාතු ගර්භය බඹලොවත් නෑ, දෙව්ලොවත් නෑ, නාලොවත් නෑ, මේ මනුලොවත් නෑ, වෙනත් මෙතරම්. ඒ වගේම වෙසාන්තර ජාතකේ දන් දෙන හැටි, දරුවන් දන් දෙන හැටි, මද්දී දේවිය දන් දෙන හැටි, ඇතා දන් දෙන හැටි, ඉසියල්ල මේ සෑයේ නිර්මාණය කළා තියෙනවා ඇතුලේ. මේ විදිහේ මේ සෑයේ ඇතුලේ තියෙන නිර්මාණ එළියට ගත්තොත් පිළිම ටික මේ සෑයේ මේ අපි ඉන්න වැලි මළුවේනේ, අපි ඉන්නේ මේ වැලි මළුවත් මදි කියනවා. අර ඇතුලේ තියෙන පිළිම ටික ඔක්කොම එකින් එක තියාගෙන ගියෝ. ඒතර කෙනෙකුට ප්‍රශ්නයක් එන්න පුළුවන්, එච්චර ලොකු මේ විශාල ප්‍රතිමා මේ සෑයේ ඇතුලේ කොහොමද තියෙන්නේ මේ එතරම් ගොඩක්? පින්වතුනි, මේ උතුම් සෑය කියන්නේ මහ ඉරදිහා. එදා තවුතිසා දෙව්ලොව හිටපු සියලු දෙවිවරු 84,000කට වඩා දෙවිවරු ඉන්දසාල ගුහාව කියන තැනට පැමිණියා. බුදුරජාන් වහන්සේ සක්දෙවිඳුන්ට සක්කපඤ්ඤ සූත්‍රය දේශනා කරද්දී ඒ ඉන්දසාල ගුහාව කියන්නේ චූටි තැන, පොඩි තැන. ඒ ස්ථානේ හරිනම් මම හිතනවා අපිත් ඒ ඉන්දසාල ගුහාවට ගිහිල්ලා තියෙන හොයාගෙන. චූටි වල ගොඩලි තියෙන පොඩි ගුහාවක් ඒක. ඒ ගුහාවේ සියලු දෙවිවරු ඉඳලා තියෙනවා තවතිසාවේ. එක්කෙනෙකුටවත් ඇඟෙන් ඇඟ වදින විදියට නෑ. ඒ දෙවිවරුන්ගේ ඉරුදිහෙන් ඒ භූමිය ප්‍රමාණවත් වෙනවා. ඊළඟට ඔබ මිහිඳු මහරහතන් වහන්සේගේ මිහිඳු ගුහාවට ගිහිල්ලා ඇති. මිහින්තලේ මිහිඳු මහරහතන් වහන්සේ අසනීප වෙලා ඉද්දී දහස් ගණන් රහතන් වහන්සේලා ඇවිල්ලා ওই ගුහාව වටේ ඉඳලා පිරික් කියලා තියෙනවා. ඒ වුණානේ මිහිඳු ගුහාව චූටිනේ. ඒ රහතන් වහන්සේලාගේ ඉරිදීෙන් ඒ භූමිය ප්‍රමාණවත් වෙනවා. ඒ ඉරිදී කියන එක පුදුම එකක්. ඒ ඉරිදිමත් කෙනෙකුට අබ ඇටයක් ඇතුළට යන්න පුළුවන්. තමන්ගේ ඇඟ අබ ඇටයට වැඩිය පුංචි කරන්නේ නැතුව, තමන්ගේ ඇඟ වඩා අබ ඇටේ ලොකු කරන්නේ නැතුව අබ ඇටේට යන්න පුළුවන්. දැන් ඒක කොහොමද වෙන්නේ? අන්න ඒකට තමයි ඉරිදී කියන්නේ. ඒ නිසා මේ මළුවකට වඩා විශාල භූමියක් මේ ඇතුලේ සෑය ඇතුලේ තියෙන ප්‍රතිමා ටික මේ එළියට ගත්තොත් තියෙනවා. අසූරියන් සෑයේ ධාතු ගර්භය තුල පිළිමයකට පිළිමයක් වදින්න නැතුව දැන් තැන්පත්ව තියෙනවා. බාතික රජුරෝ මේ උතුම් සෑය වඳින්න නැතුව නිදා ගන්නෑ, කෑම කන්නේ. දවසක් මේ රාත්‍රී ආහාරය ගන්නකොට එදා සෑය වඳින්න බැරි වෙලා, රෑම සෑයට එනකොට රෑ වෙලා, කවුරුත් නෑ මළුවේ. රජුරෝ සෑය වටේ පැදකුණු කරගෙන යමුට පිරිත් හඬක් ඇහෙනවා. කොතනකවත් හාමුදුරුවරු නෑ, හැබැයි පිරිත් හඬ ඇහෙනවා. දොරවල් හතරෙම අයට කිව්වා, ස්වාමිනී කොහෙවත් නෑ මෙතන කවුරුත්. රජතුමා සෑය වෙඳලා අදිස්ථාන කළා, අනිවාර්යෙන් මේ සෑය ඇතුලේ රහතන් වහන්සේලා පිරික් කියනවා, මට බලන්නම ඕන කියලා. බාතිය රජුරෝ සෑය ඇතුළට යන්න බැරි වුණොත් මම මැරෙනවා කියලා සෑයේ මේ නැගෙනහිර දොරටුව පැත්තේ වැතිරිලා තියෙනවා. සක්‍ර දේවින්දයා රහතන් වහන්සේලාට මේ කාරණාව කියලා රහතන් වහන්සේ සෑය ඇතුළෙන් ඇවිල්ලා රජුරුවන්ගේ අත අල්ලගෙන මේ සෑය ඇතුළට ගිහිල්ලා තියෙනවා.
හැම දෙයක්ම පෙන්නලා තියෙනවා. රජ්ජුරුව සෑයෙන් එළියට වැඩි ආවා. දවසක් ඒ රජ්ජුරුව සංඝයාට මේ සෑය ඇතුලේ දැක්ක දේවල් කියන්න ඕන කියලා දවල් කෑම කාලා සංඝයා ඔක්කොම රැස් කළා. දවල් කෑමෙන් පස්සේ සෑය ඇතුලේ තියෙන දේවල් විස්තර කළා. මේවා තියෙනවා, මේවා තියෙනවා, මේවා තියෙනවා. විස්තර කරලා පහුවද එළි වුණා පිණ්ඩපාතේ යන සංඝයාට. ස්වාමීනි, දැන් මම නතර කරනවා විස්තරේ කියලා. එක ස්වාමීන් වහන්සේ නමක් ඇහුවා, රජතුමනි ඔක්කොම විස්තරේ කිව්වා නේද? ස්වාමීනි, මං ඇස් වලින් දැකපු දේවල් වලින් 10න් පංගුවයි ඔය කිව්වේ. ඊයේ දවල් ඉඳලා අද උදේ වෙනකම්. එතකොට හිතන්න ගුරුවන් වලේ සෑ ගර්භයේ කොහොමද කියලා. ඔය භාතී රජුරු හරි සද්ධාවන්තයි. මේ සෑයේ මුතු වලින් මුළු චෛත්‍යයම මුතු වලින් වහලා පූජාවල් පවත්වලා තියෙනවා. ඒ මුතු ටික එකතු කරලා පුච්චලා මේ සෑයක් වැහෙන මුතු පිච්චුවොත් අද කාලේ එහෙමනම් මොනව වෙයිද? මුතු ටික පුච්චවුවොත් එහෙම රටේ ධනේ නැසනවා කියලා කොච්චර ඒ කාලේ එහෙම කේස් නැද්ද? ඇයි පූජාව කරනව ෆොටෝ නැහැ, Facebook නැහැ. මෙතෙන් එකතු වෙන්නේ පින්හම් කරන අය විතරයි. එතකොට ඒ මුතු ටික පුච්චලා ඒ අළු වලින් හුණු ගාලා තියෙනවා. මම මේකයි කියන්නේ, විශ්වාස නොකරයි ඔබ අවුරුදු ගාණක් ලංකාවේම මී පැණි එකතු කරලා එකතු කළා. මේ මුළු සෑයම සුද්ධ කරලා දොරටු හතල දොරටු යකඩ පතුරු වලින් දොරටු වහලා මුළු මළුවේම මී පැණි අතුරලා තියෙනවා. අද කාලේ මොනෝ වෙයිද? පින් කරන අය පින් කරගෙන ගියා. එළඟි තෙල් පුරවලා තියෙනවා මේ මුළු සෑ මළුවේම. එතකොට මේක මේ මී පැණි ගියොත් කූඹියේ, ඊළඟට තෙල් ගියොත් මෙහෙම වෙයි කියලා ඒ කාලේ ඒව කතා කරන්න කවුරුත් නැහැ. කියන්නේ හදපු සෑයේ පුදනවා. ප්‍රතිසංස්කරණ එනකොට ප්‍රතිසංස්කරණය කරනවා. සෑයක් හදනවා වගේම ඊට එහා යාලා යමක් දැක්කා සෑය තුළ අනිත්‍ය කියන එක. සෑය හදලා අයින් වුණා, අනිත්‍යයට විරුද්ධ වුණ නැහැ. මේවා නැසෙනවා කියන එක දන්නවා. ඉතින් මේ සෑය අවුරුදු 800ක් ගරා වැටලා තියෙනකොට ඉතින් දුටු ගැමුණු රජුරෝ ඉන්නේ තුසිතේ. ඉතින් මවන්න පුළුවන් ඇවිල්ලා ඒ ඇත්තු අනිත්‍ය සිහි කරන අය. භාතිය රජුරෝ ඉන්නේ නිම්මාන රතියේ. ඉතින් මවන්න පුළුවන් ඇවිල්ලා. නමුත් ඒ ඇත්තු අනිත්‍ය සිහි කරන අය. ඒ ඇත්තු තමන්ගේ පින කරගෙන ගියා. ඔය භාතිය රජුරෝ මේ උතුම් රුවන්වැලි මහසෑය පිච්ච මල් වලින් මල් ඔටුන්නක් වගේ මල් ගහලා තියෙනවා මේ සෑයේ. ඉස්සල්ලාම කළා තියෙන දුහුල් සලුවකින් මේ සෑයේ ගානට සලුවක් හදලා වහලා ඒ සෑයයි සලුවයි අතරට සඳුන් කුඩු පුරවලා අඟල් හතරක් එන්න. අද හිතන්නවත් බෑ සෑයක ඒ වගේ පින්කමක් කරන්. එතකොට අපිට අපේ සෑයක අපි කළත් සෑය පෙඟෙයි, සෑය මේවා වෙයි කියලා අපි හිතනවනේ. මං ඒ කාලේ ඒවා කියන්න. ඊට බසවක් කුලම වැවෙන් මේ උතුම් සෑයට වතුර විදින මැෂින් එකක් හදලා වේගින් අහසින් වතුර මලක් ඇවිල්ලා සෑයට වැටෙනවා. අර ඔක්කොම පෙඟුණා. රහතන් වහන්සේලාගේ ඉරිදිය පෙරටුව මේ මල් කූඩවල තිබ්බ මල් ඒ රජතුමාගේ දෝතින් අරංගිල්ල සෑයට ඉහිනවා. අර සෑය වටේට මල් එක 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 ඇමිනිලා මල්කු මල් ඔටුන්නක් වගේ වුණ රුවන්වැලි මහසෑය. රුවන්වැලි මහසෑය කියනකොට මන් දිහා නෙවෙයි අර සෑය රජාණන් වහන්සේ දිහා බලන්නේ. මේ උතුම් සෑය මල් ඔටුන්නක් වුණා. අපිට පිනක් අනුමෝදන් වෙන්න බැරිද? පින අනුමෝදන් වෙන්න කාලේ බලපානවද? පින කරලා පැය මෙච්චරකින් අනුමෝදන් වුණොත් විතරයි අපිට පින් ලැබෙන්නේ කියලා එකක් තියෙනවද? එහෙනම් එදා කරපු මල් පූජාව අද සතුටින් අනුමෝදන් වෙන්න පුළුවන්ද බැරිද? සතුටු වෙන්න පින්වතුනි, පිනැත්තෝ ඒ වගේ පින්කම් කළා.
ඊට පස්සේ ඔන්න මල් ටික දවස් 7ක් මල් පාර වෙන්නේ නැතුව තිබ්බා. ඒ හැටි යන්ත්‍රානුසාරයෙන් ලිස්සා. ඒ ලිහිනකොට අර කල්ක ටික සඳුන් ගොරු ටික ඔක්කොම තලපේ වගේ මළුවේ. මළුවේ දොරටු හතර යම් දනම් පමණ වැහුවා. වහලා අර මළුවේ තියෙන කල්ක ටිකට දැන් එබෙනවනේ මැටි වගේ. මේ ලංකාවෙම නිල් මහ නිල් හොයලා මුළු මළුවේම නිල් අඟල් දෙකෙන් දෙකට නිල් මහ නිල් ගැහුවා. මුළු මළුවම නිල් මහ නිල්. පිනැත්තෝ කරපු පිංකම්. ඒ මල් ඇකිලීගෙන එනකොට දවස් ගානකින් ඒ මල් ටික ඔක්කොම අයින් කළා. දොරටු හතර අයින් කළා. මළුව හේදුවා. මළුව හොදනකොට අර තලපේ වගේ සියල්ල මේ වැලි මළුවේ පිරුණා. ඒ මුළු වැලි මළුවේම ආයෙ නිල් මහ නිල් ගෙනල්ල ගැහුවා. කොහොමද පිංකම්? ඉතින් ඒ වාගේ පිංකම් කරපු රජවරු පිංකම් කළ මේ දෙව්ලොව ගියේ. අපි මේ ටිකක් මේ පළතුරු වට්ටියක් කිරිහාර චුට්ටක් මල් මිටක් තියලා ෆොටෝ එකක් ගහලා මං කරපු පිංකම කියලා ෆේස්බුක් දාලා මොනවද මේ නටන නරි නාඩගම්. ඒ නිසා පිංවතුනි අර පින කියන එක තේරුම් ගන්න. හැම වෙලාවෙම ඉඳන් මේ දුප්පත් මගේ පිංකම මේ. දුප්පත් මගේ දුප්පත් පිරිකර දුප්පත් පූජාව බුදුරජාණන් වහන්සේගේ සිරිපා කමල අභියස පූජා කරමේ පූජා වේවා. දුප්පතෙකුගේ පූජා ලෝකෙට මොකට කියන්නද? ඒකෙන් කියන්නේ මේ තරම් සෑයක් සරසලා ඒ සියල්ල අපි පූජා කරන්නේ දූවිල්ලක් විදිහට පූජා වේවා කියලානේ. ඉතින් ওই රජුරු හරි සද්ධාවන්තයි. ওই රජතුමා දවසක් රුවන්වැලිසෑය පූජාවක් තියෙනකොට රජතුමාට ආසයි තුන බණ අහන්න ඕන කියලා සෑමාලුවේ. එතන හිටියා බණ කියන ධර්මකීර්ති කියලා උපාසක මහත්තයෙක්. කිව්වා උපාසකතුමනි මට බණපදයක් කියන්නකෝ කියලා ළඟ හිටපු කෙනාටම කිව්වේ. ඊට පස්සේ උපාසක මහත්තය නැගිටලා දැන් රජතුමා සතුටු වෙන මෙතෙන්ට උචිත බණක් කියන්න ඕන කියලා නැගිටලා දැන් රහතන් වහන්සේ එක පැත්ත කසුංගන ඉන්නවා. රජ්ජුරුවෝ ඇතුළු පිරිස මෙහි ඉන්නවා සෑය වන්දෙනවා. හැන්දෑවේ ඉර අර පැත්තෙන් බැහැගෙන යනවා. සඳ මේ පැත්තෙන් නැගගෙන එනවා. මෙතුමා අත් දෙක එකතු කළ ගාථාවක් කිව්වා. දිවා තපති ආදිච්චෝ දහවල් කාලේ ඉර බබලනවා කියලා ඉරට වැන්දා. රත්තිං ආභාති චන්දිමා සවස් කාලේ සඳ බබලනවා කියලා සඳට වැන්දා. සන්නද්දෝ කත්තියෝ තපති සරුවාභරණයෙන් සැරසුණු රජතුමා බබලනවා කියලා රජතුමාට වැන්දා. ජහයි තපති බ්‍රාහ්මනෝ ධ්‍යාන වඩන ශ්‍රමණයන් වහන්සේලා බබලනවා කියලා සංඝයාට වැන්දා. අතසබ්බ මහෝ රත්තිං බුද්ධෝ තපති තේජසා කියලා රුවන්වැලි මහා සෑයට වැන්දා. දිවා රාත්‍රී දෙකේදී කොතනත් බබලන්නේ බුදුරජාණන් වහන්සේ කියලා රුවන්වැලි මහා සෑයට වැන්දා. රජතුමා සන්තෝෂයට පත් වෙලා ඒ වෙලාවම කහවණු 1000ක පොදියක් කහවණු පොදියක් එතුමාගේ අතේ තියලා තියෙනවා. එදා ඉඳලා මිනිස්සු සෑය වඳිද්දී දිවා තපති ආදිච්චෝ රත්තිං ආභාති චන්දිමා සන්නද්දෝ කත්තියෝ තපති ජායි තපති බ්‍රාහ්මනෝ අතසබ්බ මහෝ රත්තිං බුද්ධෝ තපති තේජසා කියලා සර්ව මංගල ගාථාව කියලා කියනවකට. මිනිස්සු ඉතිවිසෝ ගාථාව සමග ඔය ගාථාව කිය කියා සෑය වැන්දා කියනවා ඒ කාලේ. අද මිනිසුන්ට අහන්නවත් නැහැ. මේ බණක් කියනකොට ඇහෙනවා මිසක්කා සෑයක් වඳිනකොට දිවා තපති ආදිච්චෝ දහවල බබලන්නේ හිරුය රත්තිං ආභාති චන්දිමා රැහි බබලන්නේ සඳය සන්නද්දෝ කත්තියෝ තපති සැරසිනු රජු බබලන්නේය ජායි තපති බ්‍රාහ්මනෝ ධ්‍යාන වඩන රහතුම් බබලන්නේය
අත සබ්බ මහෝරත්තිං බුද්ධෝ තපති තේජසා හැම තැනකම දිවාරාත්‍රී බබලන්නේ මගේ බුදුරජාණන් වහන්සේ කිකියා. අද කාලේ වැඳ වැඳ අද කාලෙ එහෙම කියන ඇහෙනවා අඩුයි. ඉතින් එහෙම වැඳ වැඳ ගිය සෑමලුවක පොටෝ ගහ වීඩියෝ කර කර ඔහොම කොල්ල කුරුට්ටු ටිකක් යනකොට ඉතින් උන්ට කොමොන සරණක්ද. හැබැයි ඉතින් හිත හදා ගන්න පුළුවන් අද කාලේ හැටින මේ වාගේ තැනකට එන එකත් හොඳයි කියලා. බොන්න යන්න නැතුව හොරකම් කරන්න යන්න නැතුව කාමර ගානේ ලගින් නැතුව මේ වාගේ සෑමලුවකටවත් ඇවිල්ලා ඉතින් මොහොතක් හරි අත් දෙක එකතු කරයිනේ කියන තැනසීම තියෙනවා. මේ ෆොටෝ ගහන එක ගැන කියන්නේ කැමරා ෆෝන් අතීතයේ මේ පැත්ත බලද්දී එන්න එපා කියලා නෙවෙයි. උඹලා වරෙල්ලා අඩුපාඩු හදාගනින්ලා මෙහෙම හරි පිනක් කරන එක හොඳයි. ඒක හරි පිහිටට තියෙනවනේ කවදා හරි. අත් දෙක එකතු කළ තුන් ලෝකේම අසද්දෘස සෑයට වැඳපු පින. ඒ නිසා අඩුපාඩු හදාගන්න සෑය අතාරින්න එපා. ඉතින් ඔන්න සෑයේ ධාතු නිධානය වැසල පොම්පෝය දවසක දැන් ඔක්කෝම හදල ඉවරයි. කුසිනාරාවත් හදලා රන් යහන පනවල සෑයේ රජ්ජුරුව කිව්ව ඇසල පෝය දවස ධාතු නිනං කරමු. ස්වාමිනි ධාතුන් වහන්සේලා කොහෙන්ද? හරි අපි ධාතුන් වහන්සේලා ලැබෙන එක අපි බලන්නම් කිව්වා. එතකොට අනිද්දා ධාතු නිධානය කරන්නේ කියලා අද වෙනකල්වත් ධාතුන් වහන්සේලා නැහැ සෑයට. අද කාලේ අපි සෑයවල හදද්දි ඉස්සෙල්ලාම හොයන්නේ ධාතුන් වහන්සේලා. නමුත් රම්මැලි සෑයේ ධාතු නිදන් කරන දවසට පෙරහැර එන කල්ලුවත් ධාතුන් වහන්සේලා නැහැ. සෝනුත්තර කියලා සාමණේරයන් වහන්සේ නමකට සංඝයා පැවරුවා. රාමගාමින් නාලෝ තිබෙන ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා වඩම්මණ්ඩ. ඇසල පුම් පෝය දවසේ ඒ මිනිස්සු සෑමලුවට එකතු කරලා තියෙන්නේ නාවල කොණ්ඩේ කපලා වස්ත්‍ර දීලා දන්සැල් දීලා තමයි ඇතුළට අරන් තියෙන්නේ. ඒ කාලේ හැබැයි මේ මිනිස්සු ඉඳලා තියෙන්නේ මේ පිට මළුවේ. සංඝයා රජ්ජුරුව තමයි ඇතුළේ මළුවේ. මේ මළුවල් වල ඉන්නේ ප්‍රභූ අය. මිනිස්සු යරේ. ඉතින් මිනිස්සු ඒ කාලේ පොර කෑවේ නැහැ මේ ඇතුළට එන්න. දැන් අපිට චෛත්‍යයට හේතු වෙන්න ඕන කියලා අසනීපයක් තියෙනවානේ. ඒ කාලේ මිනිසුන්ට එහෙම අසනීප තිබ්බේ නෑ. ඈත ඉඳලා වැන්දා. එතකොට සංඝයා රහතන් වහන්සේලා රජුරු එකතුව පින්කමක් කරනකොට මුළු මළුවම රහතන් වහන්සේලාටයි රජුරන්ටයි වෙන් වුණා. මෙති ඇමතුරු ප්‍රභු පාරසවේට වැලි මළුව වෙන් වුණා. සාමාන්‍ය මිනිස්සු මේ යහපැත්තේ මළුව හිටියේ. ඉතින් රජ්ජුරුවෝ රජමාලිගාවෙන් අන්තපුරේ සමග සරුවාභරණයෙන් සැරසිලා පිටත් වෙද්දී තමයි ඒ පෙරහැරේ හඬට සෝනුත්තර මහරහතන් වහන්සේ නාගලෝකෙට ගියේ. රජ්ජුරුවෝ මාලිගාවෙනුත් පිටත් වුණාට පස්සේ මහංකාල නාගරාජයා ඒ නාග විමනේ ඉන්නකොට රහතන් වහන්සේ පහළ වුණ අවුරුදු 16ක රහතන් වහන්සේ නම. ස්වාමීනි කොහේ ඉඳලාද? ලංකාද්වීපේ ඉඳලා. ඔබ වහන්සේ මෙහි වැඩි එකම රජතුමනි මා මේ පැමිණේ දුටුගැමුණු මහරජතුමා ප්‍රධාන ගරුතර මහා සංඝරත්නය එකතුව ඒ කළ උතුම් මහා සෑයේ ධාතු නිධානය අද බුදුරජාණන් වහන්සේ රාමගාමයේ තිබ්බ ධාතුන් වහන්සේලා රංමැලි මහසෑයට ලැබෙන බව අධිෂ්ඨානකට වදාලා රාමගාමෙන් චෛත්‍ය කැඩිලා ගංගේ පාවෙන දාකරඬුව ඔබගේ විමනට රැගෙන ආපු බව ඔබත් දන්නවා මමත් දන්නවා. දැන් ඔබට ඒ ධාතුන් වහන්සේ ලංකා ද්වීපයට පූජා කරන්න කාලයයි. මහා ශෝකයට පත් වුණා. එහෙම කොහොමද? හිතෙන් හිතුවා දැන් මුන්නාන්සේ ධාතුන් වහන්සේලා ගන්න ඉඩ කියලා තමන්ගේ බෑනා කෙනෙකුට වසුන්දර කියලා මට මතක හැටියට නංගන් වරදින්න පුළුවන් මතකින් කියන නිසා වසුන්දර කියන
තමන්ගේ බෑනට ඇහෙන් ඒගි කළ නාග සංඥාවෙන් ධාතු කරඩු වැරන් ඉක්මට පලයන් කිය. එය ධාතු කරඩුව ගිරල්ලා මහමේරු පරුවත්තේ දරණ ගාගන හිටිය. රහතන් වහන්සේ නාගලෝකයේ සාකච්ඡාව. රැජතුමා කියනව ස්වාමීනී. අපි ධාතු වැන්දත් ඉතින් අපිට පින්කර ගණ්ඩන. ඊට පස්සේ කියනව නාරයතුමනි නාගයන්න ධාතුන් වහන්සේල වැන්දා කියලා. අවබෝධ ධර්මය අවබෝධ කරන්න බෑ. ඒක නැසිල තියන්නේ. නාගලෝකයේ තියෙන එක්කම අවාසනාව එක තමයි. ධර්මය අවබෝධ කරන්න හිත දියුණු කරන්න බෑ. නැතන් සැප සම්පත් කියනවා කෙලවරක් නෑ. මුතු මැණික් කෙලවරක් නෑ. ඒ වෙලාව මේ නාරයතුමා පෙන්නනවා ධාතු මාලිගාව. මුළු ලංකාවම මැණික් ටික එකතු කළත් ඒ ධාතු මාලිගාවේ සඳකඩ පහන තරම්වත් වටින්නේ නෑ. ඉච්චර නාගලෝකේ මාණිකය. මැණික් කරඬු මැණික් වරුසා. සංදිදි මුතු මැණික්. ඉතින් තියෙන අරුබුදේ තමයි ධර්මය අවබෝධ කරන්න බෑ. ඔන්න ධර්මය අවබෝධ කරන අදහසක් නැතුව වික්ෂෝප වෙමින් හිත හැම වෙලාවෙම දුකට පත් කර ගනිමින් පින් කරන මිනිස්සු බොහෝ විට නාගලෝකේ උපදිනවා. මොකද පින තියෙනවා හිත ධර්ම අවබෝධයකට යොමු කළා නැහැ. ඉතින් ඒක තමයි ඒ භවපච්චය ජාති කර්මී සකස් වෙච්ච විදිහට ඉපදුණා. ඊළඟට දිව්‍ය ඕනම රූපයක් මවා ගන්න පුළුවන්. දෙවිවරු වගේ නාගලෝකේ නාගයන් තරම් ලස්සන අය මනුසලුගේ නැහැ. ඒ වුණාට ඒ අය නිදා ගන්න කොටත් මෙවුන්දන් සේවනය දෙන කොටත් එයාලගේ ශරීරය සර්පෙක් වෙනවා. ප්‍රණීත ආහාර පාන ළඟට ගෙනෙද්දි ඇතන් නාගයන්ට කර්මානුරූපව ගෙම්බම් බවට පත් වෙනවා. ඉතින් ඔය දෝෂේ තියෙනවා. ඉතින් මේක කාටවත් චෝදනා කිරීමක් නෙවෙයි. භවපච්චයා ජාති මනුස්ස ලෝකයේ ඉද්දීන් හිත සකස් වුණා එවැනි උපතකට. නමුත් ඒ නාරජ දරුවෝ අතිශයින් මිනිසුන්ට ලං විය නොහැකි පුද පූජාවලින් බුදුරජාණන් වහන්සේට වන්දනා කළා. ඊට පස්සේ රහතන් වහන්සේට දැන් කියන්නේ මෙහෙ නෑ කියලා. අවසානෙක එනම් තියෙනවා නම් ගන්න ඔබ වහන්සේ. එහෙනම් තියෙනවා නම් ගත්තට කමක් නැද්ද? කමක් නැහැ කියලා තුන් පාරක් කිව්වා. කතා කර කර ඉන්න අතරේම සියුම් අතක් මවලා අර මහමේරු පර්වතයේ දරණ ගහගෙන ඉන්න නාගයාගේ බඩේ තියෙන කරඬුව ගත්තා. රහතන් වහන්සේ. අරගෙන රජතුමනි මං ආපු කටයුත්ත හරි මං පිටත් වෙනවා කියලා ඊශ්වනේ මතු වුණ මේ රම් මැලි මහසැයි මළුවේ. එතකොට ඒ වෙලාවේ මෙහෙම මතු වෙනකොටම සංගය අහලා තියෙනවා කිම يعني මොකද්ද මේ උනේ කියලා වගේ. ඊට දා මලේ කියලා කියලා අනිත් අය කියනවා දා මලේ ධාතුන් වහන්සේලා ගෙනාවා. පින්වතුනි ධාතුන් වහන්සේලා කියන අර්ථය දා මලේ කියෝ. මේ කියන වචන ටික මතක තියාගන්න එකේ විශේෂත්වයක් තියෙනවා. ඊට පස්සේ අර ගෙනාපු ධාතු කරඬුව අතින් අතට ඇරන් අර වටේ පිටේ ඉන්න මිනිස්සු අහලා තියෙනවා මොකද්ද ඔය වෙන්නේ කියලා. ඊටු කියනවා ඊටු කියලා තියෙනවා දා නැගේ දා නැගේ ධාතුන් වහන්සේලා මේ රැගෙන යනවා කියන වගේ අර්ථයක්. ඊට පස්සේ නාගයෝ Taman රැවටුණානේ ධාතුන් වහන්සේලා නැති තැන මේ පොළොවේ මත වෙලා ඉං ඉසේ ඉං ඉසේ ඉං ඉසේ කියලා තියෙනවා. අනේ ඕකෙන් ටිකක් දෙන්න ඕකෙන් ටිකක් දෙන්න කියලා. ඒ කාලේ භාෂාව ඔය. එතකොට සෝනුත්තර මහරහතන් වහන්සේ සියලු දෙනාට කියලා තියෙනවා දා පුදා මලේ කියලා. පින්වතුනි ඔය ඇහුණ වචන ටික ස්තුති වචන විදිහට මිනිස්සු සෑය වැඳලා අර සෑ චෛත්‍ය වටේ සාදු සාදු කියන්නේ ඒ වගේ එකල පිරිමි අය දාමලේ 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 කිය සෑය වැඳලා තිනවා. ඒ කාලේ සිංහල වන්දනා
ධාතුන් වහන්සේලා මතු වුණා, ධාතුන් වහන්සේලා මතු වුණා. හැබැයි ඒක කියන්නේ පිරිමි අය විතරයි ඒ කාලේ කියලා තියෙන්නේ. චෛත්‍ය වඳිනායි කියපු දේවල්. ওই විස්තරය තියෙන්නේ ධම්මපදීපිකාවේ කියලා කියන පොතේ ගුරුළු ගෝමින් රුවන්වැලිසෑය වැඳපු විස්තරේ පොතේ ලියලා තියෙනවා. කාන්තාවෝ දා නැගේ ධාතුන් වහන්සේල වඩම්මනවා, ධාතුන් වහන්සේල වඩම්මනවා කියන අර්ථයක් වගේ සෑය පැදගුණ කළා කියලා තියෙනවා. ඊට පස්සේ අර සාදු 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 සා කියලා මිනිස්සු ඉස්සර කියන්නේ. ඒ වගේ කවුරුත් අර පිරිමි අය දා මලේ කියනවා, කාන්තාව දා නැගේ කියනවා. අවසානයේ යාල ඉවර කරනවා මේ ඉංගිසේ කියලා. අර නාගයන්ගේ කතාවක්. අපිටත් ටිකක් යාල අර පිං ගැන හිතලා කියනවා ඇති. ඊළඟට අර ඒ කාලේ ළමයි වඩාගෙන ධාතුන් වහන්සේලා වන්දනා කරද්දී අර අම්මලා කියලා තියෙනවනේ ඉංසේ කියලා දා පුදයි මලේ. එතකොට අර ළමයින්ට ධාතුන් වහන්සේ නමක් පෙන්නද්දී අම්මලා වඩාගෙන කියලා තියෙන්නේ දා පුදා මලේ. අපි ළමයෙක් වඩාගෙන අන්න පුතේ සාදු කියන්න කියන්නේ. ඒ කාලේ රුවන්වැලිසෑය හදපු කාලේ ධාතුන් වහන්සේ නමක් දැක්කොත් ළමෙක් වඩාගෙන අම්මා කියලා තියෙන වචනේ තමයි දා පුදා මලේ කියලා. ඔය මංගල ස්තුති වචන වුණා කියන ඔය ඒ ධාතුන් වහන්සේ පොළොවේ මතු වෙනකොට කට්ටියගේ කටෙන් පිට වෙච්ච වචන ටික මංගල වචන බවට පත් වුණා කියනවා. ඒක හරියට මේ වගේ. අද කාලේ මංගල වචන නැහෙනේ. ඔය ටීවී එක හරි මොකක හරි නිතර නිතර විහිළු කතාවක් හරි වචනයක් ගියොත් ඕක නිතරම යන්නේ. දැන් ඒව මට මයික් එකකින් කියන්න බෑ, ඕක කපලා දැම්මොත් මාක් කිව්වා කියයි. ටීවී එකේ විහිළු කතාවක හරි චිත්‍රපටයක හරි නාට්‍යයක හරි මොනවා හරි වචනයක් කියනවා නිතර නිතර. අර හිනා යන. ඒතර කොල්ලෝ කෙල්ලෝ නිකන් ඉස්කෝලේ යද්දි, ටියුෂන් යද්දි, කැම්පස් එකේ යද්දි ඒ වචනේ අර කට්ටිය මැද කියනවා. පැහැදිලි නේද? දැන් කාලේ හිස් වචනාව. ඒ කාලේ එදා ධාතුන් වහන්සේලා මතුවෙද්දි පිටවෙච්ච වචන සෑය වටේ වැඳ වැඳ කී කියා ගිහිල්ලා තියෙනවා. එතරම් මේ රුවන්මැලේ මහ සෑය හැදුනේ පින්වන්තයන්ගේ යුගයේනේ ඉතින්. ඉතින් සක්දෙවිඳුන් තමයි කරඬුව මවාගෙන ගෙනල්ලා නාගලෝකෙන් ගෙනාපු කරඬුව ඒ තුල තැම්පත් කළා. දෙවිවරු මුතුකුඩ ඇල්ලුවේ පවන් සැලුවේ. ඒ අසිරියේ පොත්පත් කියවල අහක තේරුම් ගන්න. මේ මහසෑ මළුවට රජතුමා හිසේ තියාගෙන මහ රහතන් වහන්සේලා වතේ වැඩ ඉන්නවා. ඊට පස්සේ දුටුගැමුණු මහ රජුරෝ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා හිසේ තියාගෙන මේ දැන් සෑයේ පළවෙනි පේසවල්ල තියෙන යටම ඒ පේසවල්ල තියෙන වටි තුන් වතාවක් පැදකුණු කළා. දැන් අපි බුදුගුණ කී කියා පැදකුණු කරන්නේ එදා ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා තුන් වතාවක් ওই මාවතේ වැඩලා තියෙනවා. ඉතින් ඒ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා හිසේ තියාගන්න තරම් ඒ මහරජුරුව කොච්චර පින්වන්තද? බුදු කෙනෙක් හිසේ තියාගන්න. ඊට පස්සේ ධාතුන් වහන්සේගේ සෑ ගර්භයේ උඩට නැංගල පඩිපලින් බැස්සා. මං කියවනේ ධාතු ගර්භයේ පහළට බහින්න තියෙන එක. පහළට බැහැලා ධාතු ගර්භයේ පැදගුණ කරනකොට ධාතු කරඬුව වෙන් වෙලා ධාතුන් වහන්සේලා අහසට පැන නැගලා අන්න රන් කොත තියෙන තැන ආකාශයේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණින් බබලන බුදුරජාණන් වහන්සේගේ රූපය පහළ වුණා. ධාතු නිධානයට පැමිණි සියලු දෙනා බලාගෙන සිටිද්දී බුදුරජාණන් වහන්සේගේ රූපය මැවුණා. එදා 38ක් දෙවිවරු මේ දිසා අටකොණ රැක්ක කියනවා. හතරවරන් දෙවිවරු රැක්ක කියනවා. ඉන්ද්‍රගුප්ත කියන මහරහතන් වහන්සේ
වැස්සකින් හෝ ගින්නකින් හෝ සුළඟකින් හෝ උල්කාපාතයකින් හෝ මේ භූමියට මාරයා නිසා කරදරයක් පැමිණෙයි කියලා මේ මුළු රුවන්වැලි සෑය සහිත මේ පෘථුවිය වැහෙන්නම යකඩ කුඩයක් මැව්වා කියන අහසේ. අර ඔක්කොම ටික ඇතුලේ වෙද්දි කවුරුත් දන්නේ අහසේ යකඩ කුඩයක් මවලා ඉන්ද්‍රගුත්ත මහරහතන් වහන්සේ. මේක කාටවත් පෙනෙන්න එපා කියලා. පිනට අකමැති අසුරෙක්වත් කවුරුවත් මේ භූමියට ලං වෙන්න එපා කියලා 38ක් සෙම්පතිවරු කඩු අරගෙන වටේ හිටියා කියනවා. ඉදර එහෙනම් පිනක් කරද්දි ලොකු ගාඩ් එකක් ඒ කාලෙත් කළා නැද්ද? එහෙනම් ඒ කාලෙත් පිනට බාධා ඇවිල්ලා නැද්ද? ඒකයි. ඉතින් ඒ නිසා මේ වාගේ මහා පින් කටයුත්තකදීත් බාධා කරදර එනවා කියන්නේ අපි කරන පින්කම් වලට බාධා කරදර තියෙනවා කියන එක අහන්න දෙයක්ද? යකඩ මල්ලටත් ගුල්ලු ගහලා නම් හාල් මල්ල බලන්නවත් නැතුව දාපල්ලා කිව්වලු. ඒ නිසා කරදර පිට හරි අපි මේ සෑරජාන් වහන්සේ ළඟ අත් දෙක එකතු කරලා සාදු කියලා අපිට වඳින්න ලැබුණ එක නම් වාසනාවක්. ඇත්තටම මේ පින් වලින් සසර දුකෙන් නිදහස් වෙන්නම වාසනාව ලැබෙන්න ඕන. ඒකම හිතේ තියාගන්න. සම්බුදු සිරුර බුදුරජාණන් වහන්සේගේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණින් වරඳුන ශ්‍රී දේහේ මැවිලා ප්‍රාතිහාර්ය පානකුට ආසේ එයින් බුද්ධානුස්සතිය වඩමින් ධර්මයේ සිහි කරමින් 30,000ක් මේ සෑමළුවේ රහතන් වහන්සේලා පහළ වුණා කියනවා. 30,000ක් රහත් වෙලා තියෙනවා. බොහෝ ගිහි පැවිදි බොහෝ දෙනා මාර්ගඵලවලට පත් වුණා. මේ ධාතුන් වහන්සේලා මේ සෑගැබේ තැන්පත් වෙන්න කලින් මාර්ගඵලලාභින් බිහි කරගෙන බුදු කෙනෙක් පහළ වුණා වගේ තමයි තැන්පත් වුණේ. ඊට පස්සේ පින්වතුනි, ඒ ධාතුන් වහන්සේලා බුදු සිරුර අත්හැර ආයෙත් කරඬුවේ වැඩ හිටියා. ඉතින් සම්බුදු සිරුර මැවුණ ධාතුන් වහන්සේලා තමන්ගේ හිසට ආයෙත් කරඬුවට වැඩියා කියනකොට ඒ රජතුමා කොච්චර වාසනාවන්තයිද දුටුගැමුණු රජුරු. ඊට පස්සේ දුටුගැමුණු රජුරු ඒ උතුම් ධාතුන් වහන්සේලා කුසිනාරාවේ භූමිය නිර්මාණය කළා තියෙන තැනට ගිහිල්ලා කරඬුව අතේ තියාගෙන අධිෂ්ඨාන කළා 5,000ක් කල් මේ බුදුසසුන පවතින තුරු මේ උතුම් ධාතුන් වහන්සේලා බොහෝ දෙනාට සිත සලසමි වැඩ සිටින බව සත්‍යයක් නම් මගේ ශ්‍රද්ධාව සත්‍යයක් නම් මේ උතුම් ධාතුන් වහන්සේලා පිරිනිවන් බුදු සිරුර මවාගෙන වැඩ සිටිත්වා කියලා කරඬුවෙන් ධාතුන් වහන්සේලා මෑත් වෙලා පිරිනිවන් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී දේහේ මැවිලා අදටත් වැඩිනව රම්මැලි සෑයේ ධාතුන් වහන්සේලා වැඩින්නේ කරඬුවක නෙවෙයි බුදු සිරුර මවාගෙන. ඉතින් එහෙනම් රුවන්වැලි මහසෑයට එන්න ඕනේ බුදුරජාන් වහන්සේ වඳින්ඩයි. දෙවියන් බමුණු සහිත සකල ලෝකයා ශාස්ත්‍රුන් වහන්සේ වඳින්න මෙතෙන්ට පැමිණෙනවා. ඉතින් මෙච්චර හෝරා ගණනක් ඔබට ඒ සෑය ගැන හිත පහදවාගෙන වඳින්න ලැබුණා. දැන් ඕක තමයි හිත පහද පිරික් කියනවා වගේ එකක් තමයි මේ හිත විස්තර අහ අහ හිත පහදවා පහදවා සාදු කියනවා කියන්නේ මේ පිරිත් කිය කියා කවි කිය කියා වඳිනවා වගේ එකක් මේ. මේ තමයි වන්දනාව. පහන් සිතින් වඳිනවා මේ. ඒ පින ඔබට රැස් වෙනවා දැන්. හිත ගොඩක් පහන් කරගන්න. ඊට පස්සේ ඒ බුදු සිරුර මැවුණා. ඒ ධාතු ගර්භයේ පහන් දැල්ලුවා. සුවඳ මල් විසිරෙව්වා. රජතුමා තමන්ගේ ශරීරයේ තියෙන රන් ආභරණ ඔක්කොම ගලවලා පිදුවා. දෙවිවරු දිව්‍ය ආභරණ සෑගර්භයට වැක්කිරෙව්වා. වේලු සුමන නන්ද මිත්‍රාදී මහා යෝධයෝ තමන්ගේ ශරීරයේ තිබ ආභරණ ගලවලා සෑයේ ගර්භයට දැම්මා. දෙවියන්ගේ මිනිසුන්ගේ නාගයන්ගේ ආභරණ මේ සෑය ඇතුළේ බුදු පුදට තැන්පත් කළා තියෙනවා. මේ සෑය ඇතුළේ ගණන් කරන්න බැරි තරම් වටිනාකමින් යුතු ඉරක් පෑවුවා වගේ ආලෝකයේ දෙන මැණික් ගල් හතරක් හතර පැද්දි තියෙනවා.
ඉතින් රජතුමන් සෑගර් මහපොළොව ඒ මොහොතේ කම්පා වුණා. දිව්‍ය මල් ආකාශයෙන් වැටුණා. මල් වරුසා ආකාශයෙන් ඇදහැළුණා මේ අසිරියට. ඉතින් ඊට පස්සේ රජතුමා සෑගර්භයෙන් ඇවිල්ලා සංඝයාට දානයට නිමන්ත්‍රණය කළා. අඬබෙර ලැබුවා. ලංකාවේ සියලු දෙනා ධාතු ගර්භේ දැක බලා ගන්න දැන් වහන්නයි යන්නේ. ඉන්ද්‍රගුප්ත මහරහතන් වහන්සේ මුළු ලංකාවටම අදිෂ්ඨානයක් කළා. ලංකාවේ යම්කිසි කෙනෙක් රුවන්වැලි සෑය වඳින්න ඕන කියලා හිතපු ගමන් එදාම ඇවිල්ලා එදා යන විදිහට පොළව කෙටි වේවා කියලා. ඒ නිසා ලංකාවේ කොතනක හරි ඉඳලා කෙනෙක් පාගමනින් හරි රුවන්වැලි සෑය වඳින්න හිතුවොත් එදාම දවල් වරුව වෙනකොට රුවන්වැලි සෑයට එන්න පුළුවන්. වැඳලා හවස වෙනකොට ගෙදර යන්නත් පුළුවන්. ඉරුදියෙන් වැඳෙව්වා. දවස් 7ක් එහෙම වන්දවලත් දවස් 7ක් ගියා කියනවා. කොච්චර සෙනඟක් ඉඳ ඇතිද ඒ කාලේ? කොච්චර සෙනඟක් ඉඳ ඇතිද? ඊට පස්සේ රහතන් වහන්සේලා ගර්භේ පියන වැහුවා. උඩින් පියන වැහුවා. පියන වහලා අදිස්ථාන කළා. මේ හය පැත්තෙන් මේ ධාතු ගර්භේ වැහුණා. ඒ ගල් පෑහේවා කියලා. එතකොට ගල් පෙට්ටියක් වගේ අර මූට්ටු තැනක් නැහැ දැන් කොතනකව. පහන් නොනිමේවා, මල් පර නොවේවා, සුවඳ නොවිලේවා කියලා. එදා පූජා කරපු විදිහටම අදටත් රන්මැලි සෑයේ ධාතු ගර්භේ ඒ පහන් දැල් වෙනවා. ඒ සුවඳ විහිදෙනවා. ඒ මල් විකසිතව තිබෙනවා. රජතුමාගේ අඬබෙරේ ඇව්වා. තමුන් තමුන් ගෙවල් වල වඳින ධාතුන් වහන්සේලා තියෙනවා නම් රම්මැලි සෑයේ තැන්පත් කරන්න කාලයයි කියලා. එතකොට අර පරම්පරාවෙන් ඇවිල්ලා ගෙවල් වල වඳින ධාතුන් වහන්සේලා, එවැනි ධාතුන් වහන්සේලා කරඬු 1000ක් අර රුවන්වැලි සෑයේ ධාතු ගර්භේ ගල්පතුරේ මුඳුනේ තැන්පත් කරලා තියෙනවා කියනවා. කරඬු 1000ක් මේ උතුම් සෑයේ ධාතුන් වහන්සේලා පිරීලා දෙන්නේ. ඔව් මේ ධාතු ගර්භේ කියන්නේ 40 කෝටියට 15. එතකොට පස්සේ කාලේ රජවරු මේ වාහල් කඩවල් හදද්දී මේ රුවන්වැලි සෑයේ වාහල් කඩවලින් පවා ධාතු කරඬු මතුවෙලා තියෙනවා. ඒ කියන්නේ හැම තැනම ධාතුන් වහන්සේලා තැන්පත් කළා. සමහරවිට අපි වඳින තැන්වල ධාතුන් වහන්සේලා විරාජමානව වැඩ සිටිනවා. මේ උතුම් රන්මැලි මහා සෑය මහා ධාතු ස්තූපයයි. බුදුරජාණන් වහන්සේගේ ගන්ධ කුටියයි. තුන් ලෝකෙට අසද්දෘශ මහා සෑයයි. ලංකාවේ ඉපදුන මිනිස්සෙක්, පෘථුවිය තුළ ඉපදුන මිනිස්සෙක් වැඳ පුතා ගත යුතු මහා ස්තූපයයි. බෞද්ධයෙක් විසින් අනිවාර්යෙන් බුදුරජාණන් වහන්සේගේ සිරිපා වඳින්ද පැමිණිය යුතු ස්ථානයයි මේ රම්මැලි මහා සෑය. ඊට පස්සේ පින්වතුනි, ඒ ධාතුන් වහන්සේලා නිදන් කරලා එතකොට නිදන් කළ ධාතු ගර්භේ වැඩ මේ කෙර කරගෙන යන්න සැලසුවා. ඉතින් ওই ටික ওই කාරණා ටික වෙන්න මේ 40 කුටුව ගාවට වෙන්න අවුරුදු 20කට කිට්ටු ගිහිලා තියෙනවා. ඉතින් ඒවා ඉච්ඡර ප්‍රමාද වීම තුලින් ඒ අවුරුදු 20 ඇතුළේම 15 වන අයට පින් කරගන්න අවස්ථාව ලැබුණා. දුටුගැමුණු මහරජුරු අසාධ්‍ය වුණා. අසාධ්‍ය වෙලා තමගේ මල්ලි ශ්‍රද්ධාතිස්ස රජතුමා රෙන්ඩි කිව්වා. රාජ්‍ය බාර ගන්න කිව්වා. මල්ලි මං ඉල්ලන්නේ මිරුවන්වැලි මහසෑයේ කටයුතු අවසන් කරන්න. ශ්‍රද්ධාතිස්ස කුමාරයා කල්පනා කළා මේ රජුරු දෙන් අවසාන මොහොතේ ඉන්නේ. රජතුමාට වයස අවුරුදු 64යි. දැන් අවසාන මොහොතේ ඉන්නේ. ඒ නිසා දැන් චෛත්‍ය හදන්න කාලයක් නැහැ කියලා 40 කොටුවයි කොත් කැරැල්ල ඡත්‍රය උණ බටවලින් හදලා සුදු රෙදි වලින් ඔතලා අර ඇත්තටම සෑයක් වගේ පේන්න සැලැස්සුවා. ඒක කලේ අයියාගේ හිත සතුටු කරවා. ඊට පස්සේ රුවන්වැලි සෑයයි ලෝවම්මා ප්‍රාසාදය හැපැත්තේ තියෙනවා. මේ අපි ඉන්න පැත්තේ මේ පැත්තේ රුවන්වැලි මහසෑයයි ලෝවම්මා ප්‍රාසාදයයි අතර ඒ දේහය මේ රජතුමා උස්සගෙන අරන් ආව, නැගිටින්න බෑ.
රජතුමා සෑය දෙස බලනවා. ලෝහම්මා ප්‍රාසාදය ඉන්දියාවට පවා පේන මැණික තියෙනවා නවමහල් ලෝහම්මා ප්‍රාසාදේ. දෙව් බරණි නමින් යුතු දෙව්දුවගේ විමනේ ආකෘතියටයි මනුලොව ලෝහම්මා ප්‍රාසාදේ හැදුවේ. ඒ දෙස බලබලා සතුටින් තේරපුත්තාබේ මහරහතන් වහන්සේ සිහි කළා. උන්වහන්සේ දෙතනට පැමිණ රජතුමාට අවසන් මොහොතේ සිහිය පිහිටුවා ගන්න අනුග්‍රහ කළා. රහතන් වහන්සේලා ධර්මයේ දේශනා කරද්දී රම්මැලි සෑය දෙස බලමින් බෝධිය දෙස බලමින් සිටින රජතුමාගේ අවසාන මොහොත පැමිණුණා. ඉතින් මේක වාසනාවක්. ඉතින් අපි කරපු පින්කමක් අවසානයේ පිණිපෙනී මැරෙනවා කියන එක. එතකොට දිව්‍ය ලෝක හයෙම්ම චාතුම් මහරාජිකේ යාමේ තුසිතය නිම්මාන රතිය පරිනිම්මිත වසවත්තී කියන දිව්‍ය ලෝක හයෙම්ම රත පහළ වුණා ඒ දිව්‍ය ලෝකෙක ඉපදීම පිණිස. කියන්නේ ඒ රත හය දෙනවා තමන්ගේ හිත යම් දෙයකටද මෙතන හොඳයි කියලා චේතනාව පිහිටී ඒ චේතනාව සකස් වෙනවා එතන ඉපදෙනවා. ඉතින් ඒක නෙවෙයි මැරෙන වෙලාවේ දරුව බදාගෙන උඹලා දාලා යන්න බෑ කියලා මැරිලා එන්නේ වෙයි. ඉඩම් බදාගෙන මැරිලා එන්නේ. ඉතින් ඒ වගේ රජතුමා ඉන්න පොඩ්ඩක් පොඩ්ඩක් ඉන්න කිව්වා. අද දැන් රතවලින් කතා කරනවා. ඒතර සංගය පිරිච්ච කෙහිදී සංගය ඉන්න පොඩ්ඩක් ඉන්න කිව්වට සංගය පිරිත නතර කළා. රජතුමා ඇස්සරලා අහනවා ඇයි ස්වාමීනි පිරිත නතර කළේ? ඉතින් ඔබතුමා නතර අනේ මං එහෙම නෙවෙයි රත හයකින් ඇවිල්ලා ඒ දෙව්ලොවින් මට අඬ ගහනවා මං ඒකයි නවතින්න කිව්වේ. ඊට පස්සේ එතන හිටපු රහතන් වහන්සේලා කියන රජතුමනි අපිට පේනවා රත ඔබට පේනවා. මෙතන රත පේන්නේ නැති මිනිස්සු ඉන්නවා. ඒ මිනිස්සු යම් දවසක කියයි දුටුගැමුණු රජුරු මැරෙන වෙලාවේ දෙඩෙව්වා කියලා. එහෙම ඕනේ අපි ඔබතුමාට මල් මාලා දෙන්නම් ওই රත හයට දාන්න කියෝ. අතට මල් මාලයක් දෙනවා පළවෙනි රතේට මෙහෙම ඉහිනවා. ඒක ගිහිල්ලා ඒ රතේ එල්ලෙනවා. දැන් මිනිසුන්ට අහසේ මල් මාලයක් එල්ලෙනවා පේනවා. මල් මාලා හය අහසේ එල්ලුණා. රහතන් වහන්සේලාගෙන් ඇහුවා මට යන්න සුදුසු තැන මොකද? කිව්වා ඔබට සුදුසුම තැන තමයි ඔබගේ පිරිවර ඔක්කොම ඉන්න තැන තමයි තුසිතේ. රජතුමනි ඔබ අනාගතේ මෛත්‍රී බුදුරජාණන් වහන්සේගේ ප්‍රඥාවෙන් අග්‍ර ශ්‍රාවකයා වෙනවා. ඔබ තුසිතට යන්න කියෝ. ඉනිසා මම තුසිතේ යනවා කියන එක චේතනාව පිහිටුවා ගැනීම සමගම රජතුමා අවසන් උස්ම හිලුවා. රජතුමා දිව්‍ය රතේ පහළ වුණා. විශාල දිව්‍ය රාජයෙක්. ඒ රජතුමාගේ ඇඟේ තියෙන රත්තරන් ආභරණ ටික ගැලෙව්වොත් කරත්ත 60ක් ඕන කියන ඒ ටික පටවන්න. ඒ දිව්‍ය රතෙන් බැහැලා රුවන්වැලි සෑයේ අඩිය තිබ්බා. දුටුගැමුණු රජුරු දෙවියන් අතර ඉපදිලා පළවෙනි අඩිය තිබ්බේ දෙව් විමනටවත් අප්සරාවන් ළඟටවත් නෙවෙයි රම්මැලි සෑයට. රම්මැලි සෑය වටා තුන් වතාවක් පැදකුණු කළා. මිනිස්සුන්ට තමන්ගේ ශරීරයේ පේන්න සලස්වලා උඹලත් පින් කරපල්ලා කියලා කුසල් කරපල්ලා අප්‍රමාදී වෙනින්ලා කියලා මිනිස්සුන්ට පේන්නම තුසිතට වැඩියා. මේ රුවන්වැලි මහසෑය කරපු දුටුගැමුණු රජ්ජුරුව අනාගතේ පහළ වෙන මෛත්‍රී බුදුරජාන් වහන්සේගේ අග්‍ර ශ්‍රාවක බවට පත් වෙනවා. අපි සාරිපුත්තයන් වහන්සේ වගේ සද්ධාතිස්ස රජුරෝ මුගලන් මහරහතන් වහන්සේ වගේ ඉරිදීෙන් අග්‍ර වෙනවා. මෛත්‍රී බුදුරජාණන් වහන්සේගේ පුත්‍රයා බවට පත් වෙන්නේ දුටුගැමුණු රජුරන්ගේ පුතා සාලිය කුමාරයා. දුටුගැමුණු රජුරන්ගේ භාණ්ඩාගාරයේ බාරව හිටපු ඇමතිතුමා තමයි මෛත්‍රී බුදුරජාණන් වහන්සේගේ අග්‍ර උපස්ථායකයන් වහන්සේ වෙන්නේ. ඒ ඇමතිතුමාගේ දුව තමයි අනාගත පහළ වන මෛත්‍රී බුදුරජාණන් වහන්සේගේ බිසව බවට පත්වෙන්නේ. විහාර මහදේවි තමයි අනාගතයේ බුදුරජාණන් වහන්සේගේ බුද්ධ මාතා. කාවන්තිස්ස රජුරු තමයි ඒ බුදුරජාණන් වහන්සේගේ පියා බවට පත්වෙන්නේ.
අනාගතයේ පහළ වෙන මෛත්‍රී බුදුරජාණන් වහන්සේගේ සම්බුද්ධ පවුල, ඒ සම්බුද්ධ ශාසනයේ බබලවන පිරිස, ගෞතම බුද්ධ ශාසනයේ කළ විසුමිත නිර්මාණයේ වනාහි මේ උතුම් රුවන්වැලි මහා සෑය. එනිසා බුද්ධ ගෞතම බුද්ධ ශාසනයේ යම් කෙනෙකුට අහිමි වුණොත්, අවංකෝම පින් කරන, අවංකෝම කුසල් කරන, අවංකෝම සසර දුකෙන් නිදහස් වෙන්න උත්සාහ කරන අයට ඊළඟ අවස්ථාව අහිමි නොවෙන්න මේ උතුම් රම්මැලි මහා සෑය පිහිටියා. ඉතින් පින්වතුනි, ඒ රහතන් වහන්සේලාගේ යුගයේ, ඉතින් ඔය බුදුරජාණන් වහන්සේ පිරිනවම් පාලා අවුරුදු 300 ගානක් විතර යනකොට තමයි රුවන්වැලි සෑය හැදුනේ. ඊට පස්සේ මේ රුවන්වැලි මහ සෑය නපුරු රජවරු පහළ වෙලා සෑය වඳින්න දුන්නේ මිනිසුන්ට. රුවන්වැලි සෑය මුල්ම කාලේ මළුව වැලි දාලා තිබ්බේ. මේ වැලි මළුව හාලා උඳු අපුරවලා තියෙනවා. මේ රුවන්වැලි සෑය මළුවේ පහනක් පත්තු වෙන්න දීලා නැතුන් කැලෑව ඇවිල්ලා තිබෙනවා තියෙනවා. ওই මහසෙන් රජුරන් කාලේ රුවන්වැලි සෑය හදලා අවුරුදු 150ක් විතර වගේ කාලයක් යනකොට දැක්කද අනිත්‍ය? දැක්කද සසර? අර මහා ප්‍රාතිහාරි වුණ භූමියේ අනිත්‍ය දිස්සුන හැටි දැක්කද? මේ සෑය මළුව වඳින්න එන මිනිසුන්ට දඩ ගැහුවා. හාමුදුරුවන්ට දඩ ගැහුවා. එක හාමුදුරුවන මම මැරුණක් කමන්නේ මේ සෑය වල් ගලවනවා කියලා ඇවිල්ලා නිදුකුම්බ ගලව ගලව ඉද්දින් මේක ඔබ වහන්සේට කරන්න පුළුවන් දෙයක් නෙවෙයි කියලා දෙවි කෙනෙක් උන්වහන්සේ උස්සගෙන ගිහිලා ගහක් ළඟ තියලා ඒ කාලේ ඉවර වෙනකල් දානෙ දීලා තියෙනවා. ඒ වගේ දේවල් ඕන. සෑය වටා තිබ්බ වටිනා නිර්මාණ කඩලා විසුණු කළා තියෙනවා ඒ කාලේ. ඉතින් බුදුරජාණන් වහන්සේ පිරිනවම් පාලා අවුරුදු 500ක් යනකොට රහතන් වහන්සේලාගේ යුගේ නැති වෙවි ගියා. ඒකට කියනවා අධිගම අන්තර්ධානය. මොකද ඒකට කියන්නේ? ඔව්, මාර්ගඵලලාභීන් නැති වෙවි ගියා. බුදුරජාණන් වහන්සේ පිරිනවම් පාලා අවුරුදු 500ක. ඊට පස්සේ ඉතුරු වුණා ප්‍රතිපත්ති ශාසනය. ඉගෙන මාර්ගඵල ලබන්නේ නැහැ. නමුත් හොඳට සිල් ගුණ දන් රැකගෙන බණ භාවනා කරගෙන ඉන්නවා. මාර්ගඵල ලබන්නේ නැහැ. ඔව්, ඒකට කියන ප්‍රතිපත්තිය කියලා. ඒක ප්‍රතිපත්තිය නැති වෙලා කාලයක් ගිහිල්ලා සිල් රකින්න නැතු වෙනවා. පොඩි පොඩි සිල්පද අතහැරලා, ගරුකාපත්‍ය අතහැරලා අවසානයේ පරාජිකා හතරත් ගණන් ගන්න නැතු වෙනවා. කියන්නේ මහාන වෙලා බුදුරජාන් වහන්සේ වදාළ දෙයක් කරන්න ඕන මං කියන අදහස එන්නේ නැහැ. හැබැයි සිවුරක් දාගෙන ඉන්නවා. ඒකට කියනවා ප්‍රතිපත්ති අන්තර්ධානය කියලා. අධිගම අන්තර්ධානය, ප්‍රතිපත්ති අන්තර්ධානය. ඊළඟට අතුරුදහන් වෙනවා පරියාප්ති අන්තර්ධානය. දැන් අර විදියට සිල් රැක්කේ නැති වුණාට මහන වෙලා මම මොන හරි ශාසනික ප්‍රතිපදාවක් කරන්න ඕන කියලා එක හිතුන්නේ නැතුණාට බුදුරජාණන් වහන්සේ මෙහෙම කියලා තියෙනවා කියලා අර බණපද කියනවා. දැන් සමහර වෙලට පාර්ලිමේන්තුවේ තිරපු ගමන් බණපද කියන්නේ. ওই බණක් දැනගෙනද? ඒ වගේ කාලයක් ගිහලා කිසිම ප්‍රතිපත්තියක් නැහැ, බණ කතා වෙනවා. ඒ ධර්මයේ කතා වෙන තාක්කල් ප්‍රතිපත්තිය තියෙන. මේ පරියාප්තිය තියෙනවා. අනිත්‍යයි කියලා හෝ වෙනස් වෙනවා කියලා හෝ මේවා අපිට ඕන විදිහට තියාගන්න බෑ කියලා හෝ බුදුරජාණන් වහන්සේ වදාළ බණපද කතා වෙනවා. ඒකත් නැති වෙලා යනවා. යම් රජ කෙනෙක් රන් කහවණු ඇතා පිට තියලා බණපදයක් දන්න කෙනෙක් ඇවිල්ලා බණ කියන්න කියද්දී මුළු පෘථුවියේ, මේ මුළු ලංකාවේම සැරිසරලාවත් බණපදයක් කියාගන්න පුළුවන් කෙනෙක් නැති වෙනවා. අන්න ඒකට කියනවා පරියාප්ති අන්තර්ධානය. හැබැයි බණ දන්නේ නැති වුණාට මේ වගේ සෑයක් දැක්කට පස්සේ මිනිස්සු අත් දෙක එකතු කරලා වඳිනවා. මල් දානවා. ඒ වගේ පුදනවා.
යම් කාලයක් එනවා සෑයක් දැක්කට පස්සේ වඳින්නේ නැහැ. ඒක දැන් බිහි වෙනවා. අර ෆෝන් උස්සනවා වඳින්නේ නැතුව. දන ගහලා වඳින්නේ නැහැ. බුදුගුණ කියන්නේ නැහැ. ඒ වෙනකොට දන්න ගාථා මොකුත් නැහැ. වැඳිලි නැහැ. මිනිස්සු එනවා වටපිට ගැන අවධානයක් නැතුව යන කාලයක්. ෆෝන් එකේම තියෙන්නේ. ඔය දැන් පුරුදු වෙන්නේ. උන් මරලා ගියත් දන්නේ නැහැ මේ ෆෝන් එකේ ඔබ ඔබයි එනවා. ඔය පිටරටවල් වල අපි ගිහිල්ලා සමහරට කෝච්චි වල යනවා. කෝච්චි එකෙක් ඔලුවක් උස්සන්නේ නැහැනේ. අර ෆෝන් එක දිහාම බලාගෙන තමයි යන්නේ. පාරේ යන මිනිස්සු එක පැත්තකින් තේ කෝප්පෙ ගන්නවා. අනිත් පැත්තෙන් ෆෝන් එක ඔබ ඔබ ඔය යනවා පාරේ. ඔලුවක් උසලා වටක් පිටක් බලන්නේ නැති මිනිස්සු බිහි වෙනවා. එදාට ධාතුන් වහන්සේ නමක් වැඩ ඉඳලා තේරුමක් නැහැ. අන්න එදාට මේ ලෝකේ අතිශයින්ම අඳුරු වී යන යුගී පහළ වෙනවා. එදාට මේ ලංකාවෙම තියෙන සියලු ස්තූපවල සියලු භූමිවල ධාතුන් වහන්සේලා මේ රුවන්වැලි මහා සෑයට එකතු වෙනවා. ඒ ධාතුන් වහන්සේලා මේ සෑය දෙබෑ කරගෙන ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා මත වෙනවා. එදා මේ ධාතු ගර්භේ විවර නොවේවා කියලා රහතුන් වහන්සේලා කරපු ප්‍රාර්ථනාව එදාට පිහිටන්නේ. ධාතු ගර්භේ විවර වෙනවා. ධාතුන් වහන්සේලා අහසට මතු වෙනවා. ලංකාවෙම ධාතුන් වහන්සේලා මේ අහසේ මතු වෙලා මිනිසු දන්නේ නැහැ කිසිම දෙයක්. මිනිසු උඩ ඔලුවක් උස්සලා උඩ වටපිට බලන්නේ. මිනිසු අමුතු ලෝකෙක උමුතු ලෝකෙක ඉන්නේ ඒ කාලේ. ඊට පස්සේ ඒ ධාතුන් වහන්සේලා ඔක්කොම සුදුපාට හංසෙක් වගේ නැත්තම් මහා මුතුමාලයක් වගේ එකතුව නාගදීපේට වඩිනවා. නාගදීපේ සෑය දෙබෑ වෙලා එදා බුදුරජාණන් වහන්සේ වැඩ හිටපු මැණික් ආසනේ මතු වෙලා මේ ධාතුන් වහන්සේලා මැණික් ආසනේට මතු වෙනවා. ඒ මැණික් ආසනයෙන් දඹදිව වජිරාසන භූමියට වඩිනවා. ඒ වෙනකොට සෑම සක්වලකම සෑම භූමියකම තියෙන සියලු ධාතුන් වහන්සේලා වජිරාසනයට වඩිනවා. බුද්ධ ගයාවේ වජිරාසන භූමිය මත බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලා ඒ තැන පිහිටනවා. නලල නලල් තලයේ තිබ්බ තැන, දන්ත ධාතුන් වහන්සේලා තිබ්බ තැන, ඒ තැනම ධාතුන් වහන්සේලා පෙළ ගැහෙනවා. පෙළ ගැහිලා බුදු සිරුර මැවෙනවා. එදා පිරිනවම් පාන වෙලාවේ බුදුරජාණන් වහන්සේ අධිෂ්ඨානය කළේ හේතුවක් ඇතිව. බුදුරජාණන් වහන්සේ දැක්ක පින් පුරාගෙන යන පිරිසක් දෙව්ලොව උපදිලා ඉන්නවා. ඒ පිරිසට බුදු කෙනෙක්ම බණ කිව්වොත් රහත් වෙනවා. මාර්ගඵල ලබනවා. බුදු කෙනෙක්ම කියන්න ඕන. සියලු දෙනාම රහත් වෙන්න එක වචනයක් කියන්න ඕන. මඟඵල ලබන්න. එකම ධර්ම ඒක වෙන කිසි කෙනෙකුට කරන්න බෑ. ඒ කියන්න ඕන. එතකොට පින් කරගෙන ඉන්න අය එදා දෙව්ලොව ඉපදිලා ඉන්න හැටි, ඒ දෙවිවරු හිතන ඒවා, ඒ මේ දෙවියන්ගේ පින, ඒ දෙවියන් අවබෝධ වෙන්න ඕන වචනේ, මාර්ගඵල ලබන හැටි ඔක්කොම පිරිනිවන් මංචකේ අපේ බුදුරජාන් වහන්සේ අනාවරණ ඥානයෙන් දැක්කා, සර්වඥතා ඥානයෙන් දැක්කා. එදා බුදුරජාන් වහන්සේ ඒ වචනේ අදිෂ්ඨාන කළා. ඒ බණපදය, ඒ බුද්ධ අධිෂ්ඨානයට අනුව වජිරාසනේ මත හිඳ බුදුරජාණන් වහන්සේ මොහොතක් ඒ ධර්මයේ දේශනා කරනවා. අසංඛීය ගණන් දෙවිවරු එදාට මාර්ගඵල ලබනවා. දෙව්ලොව උපන් කෙනෙකුට තව එක චාන්ස් එකක් තියෙනවා මඟඵල ලබන්න, ඒ ධාතු පරිනිර්වාණය. නැත්තම් මේ දෙවියන්ගේ ලෝකයක් ගැන අපි කියන්නේ දිව්‍ය අප්සරාවන් පිරිවරාගෙන නඳුන් උයන්නේ සෙල්ලම් කරන්න නෙවෙයි. ධර්මය අවබෝධ කරන කෙනෙකුට මේ අවස්ථාව මගහැරෙන්න එපා කියලා. එදාට මේ දෙවිවරු එදා සතුටු වුණා යම් විදියකට අඬ අඬ හරි ධාතුන් වහන්සේලා තියෙනවා කියලා. දැන් ධාතුන් වහන්සේලාත් නැහැ. කිහිවලු කඩාගෙන අඬනවා. ආයේ බුදු කෙනෙක් වෙනුවෙන් වඳින්න පුදන්න දෙයක් නැහැ. අඳුරු යුගයක් එනවා. මව් අඳුරන් නැති, පියා අඳුරන් නැති, අවුරුදු 10ට ආයුෂ අඩු වෙලා තිරිසන් වගේ වෙනවා.
එදාට ලොකු ලෝක විනාශයක් වෙනවා කියන්නේ ලෝකෙන් ලෝකේ රටින් රට ගහ ගන්නවා නෙවෙයි. ඔය ලෝකෙන් ලෝකේ රටින් රට ගහ ගන්න එන වෛරේ අම්මට පුතා ගැන පිහිටනවා, පුතාට අම්මා ගැන පිහිටනවා. මේ ලෝකේ ලොකුම සතුරා විදියට තමන්ගේ ළඟ ඉන්න එක්කෙනා පේනවා. සහෝදර සහෝදරයෝ සතුරු වෙනවා. එදාට දවස් 7ක මුරුගසන් වර්ෂාවක් තියෙනවා. එක්කිනෙකා කපා කොටා මරා ගන්නවා. ස්වල්ප පිරිසක් ඉතුරු වෙලා තමයි ආයේ මේ මනුස්ස වර්ගය බිහි වෙන්නේ. මේ මහ පොළව ගව තුනක් වැඩෙන කල ආයේ මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පහළ වෙන කාලේ නැති කාලේ පොළව ගව තුනක් වැඩුණාට පස්සේ තමයි බුදු කෙනෙක් ආයේ පහළ වෙන්නේ. පොළව අඟලක් ඉස්සෙන්න අවුරුදු 1000ක් යනවා. අවුරුදු කී කෝටියක් යයිද ආයේ බුදු කෙනෙක් පහළ වෙන්නේ. බුදු කෙනෙක් පහළ වෙලා බුදු බණ පද කියන කාලෙත්, අද කාලේ හැමදාම බණ ඇහෙන කාලේ, මේ වගේ සෑයවල් තියෙන කාලෙත් අපේ හිතට එන රාග දේශ මොහ නිසා අපි අතින් සිද්ධ වෙන අකුසල් දෙස බලන්න, එහි එකේ පිම්පව් කුසල් අකුසල් කියලා කියලා දෙන්න කෙනෙක් නැති කාලයක කොයි තරම්නම් මේ රාගේ විසින් අපේ අතින් පව් කරවයිද? නිරය තිරිසන් ලෝකේ ප්‍රේත ලෝකයයිද? ඉතින් ඒ නිසා බේරෙන්න පින්වතුනේ, ඒ සඳහා මේ බුද්ධ ශාසනේ බණ ඇහෙන අවසාන කාලයයි. පැල් බැඳගෙන පින් කළාට වරදක් නැහැ. පැල් බැඳගෙන කුසල් කළාට වරදක් නැහැ. ලැබෙන හැම අවස්ථාවකම මේ රුවන්වැලි මහා සෑය වඳින්න, සසර දුකින් නිදහස් වෙන්න ලැබේවා කියලා. සමහර වෙලාවට මේ පින මෝරලා මේ සෑය දෙබෑ කරගෙන එදා ධාතු පරිනිර්වාණේ මතුවෙන ධාතුන් වහන්සේලා සම්බුදු සිරුර ගයාවේ මැවෙද්දී අපි වඳින ධාතුන් වහන්සේ පිරිනිවන් පාන දවසම සමහර පින්වන්තයෙක්ගේ අවසාන සසරේ අවසාන දවස බවට පත් වෙන්න පුළුවන්. එදාට ඔබත් පිරිනිවෙන්න පුළුවන්. පරණ දේවල් අමතක කරන්න, පරණ කුණු කන්දල් හිතන්න එපා. කාටත් වැරදෙනවා, කාගේ ජීවිතෙත් අඩුපාඩු තියෙනවා. සංසාරේ යනකොට අපි අතින් වෙච්ච දේවල් තමයි ඕවා. ආය ආයමත් වෙනවා සංසාරේ අපි අතින් වෙච්ච වැරදි. ඒ වුණාට මේ සෑයවල් වැඳ වැඳ බුදුබණ පද අහ අහ පින් කර කර මේ යන ගමන අපිට මේ ජීවිතේ විතරයි අවසානේ. ඒකයි ලෙඩ වෙලා ඉඳින් මාරාන්තික ලෙඩ වලට ලක් වෙලා ඉඳින් නොයෙක් කරදර ප්‍රශ්න තියෙද්දී මේ පින්කමත් එක්ක එකතු වෙලා ඉන්න පින්වන්තයෝ ඉන්නවා. බොහෝ දුර බැහැර ඉඳලා ආපු පින්වන්තයෝ ඉන්නවා. ඔබට පාඩු නැහැ, පාඩු නැහැ. අද මේ උතුම් රන්වැලි මහා සෑ මළුවේ මේ ධර්මයේ අහන මේ හිත පහදවා ගන්න සාදු නද දෙන පින බලන්න යම් දවසක ඔබට සැපේ ඇති කරනකොට එදාට ආපස්සට බලන්න පුළුවන් නම් මේ සෑ මළුවේ සාදුකාර දුන්න පින ඔබට කොච්චර සැපයක් විමුක්තියක් උදව් කරයිද කියලා. පින්වතුනි, ඒ නිසා මුළු හදවතින්ම බුදුරජාන් වහන්සේ සරණ යන්න, ධර්මයේ සරණ යන්න, ආර්ය මහා සංඝරත්නයේ සරණ යන්න. ඒ කාලේ මිනිසුන්ට ධාතුන් වහන්සේලා වඩම්මනකට කියන වචනේ පවා මංගල වචන වුණා. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි. මේ වචන අපේ ජීවිතේ මංගල වචන කරගන්න, තුනුරුවන් වඳින ගාථා මංගල ගාථා කරගන්න, පිරිස් සජ්ජායනා කරන්න. යක්කු ප්‍රේතය එළවන්න මෙතෙන් එන්න එපා පින්වතුනි. ඌ ඒ යක්කුත් හිටපු දෙන්, ඒ පෙරේතයොත් හිටපු දෙන්, ඒ ආමනුෂ්‍යයොත් හිටපු දෙන්, උම්මුත් ගෙන්නගෙන ඇවිල්ලා පින් කරවන්න. මේ පින මටත් මගේ ඇඟේ ඉන්න යකාටත් අනුමෝදන් වෙලා අපි දෙන්නම සුවපත් වේවා කියලා හිතන්න. ඒ යක්කුන්ගේ ගිනි නෙවෙයි, උම්මුත් සංසාරයේ අතරමං වෙලා ඔය ආදරයකින් බැඳිලා ඉන්නේ, ඔය ප්‍රේමයකින් බැඳිලා ඉන්නේ, ඔය උරුමයකින් ඔයාලා ගැඟේ ඉන්නේ. රුවන්වැලි මහා සෑයක් බුදු කෙනෙක් අදිෂ්ඨාන කළේ යක්කු එළවන්න නෙවෙයි. ඒකට වෙද්දු ඉන්නවා, ඒකට වෙද්දු ගාවට යන්න. දේවාල වැඩ මෙතනින් කරගන්න එපා. මෙතන තියෙන විමුක්තියක් හොයන්න. ඔයාලම කලින් ජීවිතේ දරුවෝ නිසා තිත්ත වෙලා මේ සෑයේ පතලා තියෙනවා දරුවෝ එපා කියලා. උඹලම දැන් ඇවිල්ලා දරුවෝ පතනවා. උඹලට පෙනෙන්නේ නැති උනාට දෙවිවරු හිනා වෙනවා. එක ජීවිතයක ඕන කියනවා, එක ජීවිතයක එපා කියනවා.
මේ සෑයේ පතනවනම් පතන උත්තරීතර ප්‍රාර්ථනාව මම සසර දුකෙන් නිදහස් වේවා කියන. මේ බණපද තේරෙන යම්කිසි පිනැත්තෙක් නුවණැත්තෙක් මෙතන සිටිත් නම් අදින් පස්සේ මේ සෑමලුවේ එකම එක ප්‍රාර්ථනාවක් විතරම කරන්න, මට සසර දුකෙන් නිදහස් වෙන්න ලැබේවා. ඊට ඔයාලගේ තියෙන හැම ප්‍රශ්නයක් මේ දාට විසඳෙනවා. නැත්තම් මේ ප්‍රශ්නය මේ ජීවිතේ විසඳුනාට ඊළඟ ජීවිතය ආපහු එනවා. එදාට සෑයක් නැහැ. එදාට පිහිටක් නැහැ. ඉතින් ඒ නිසා ඊළඟට අපි බෞද්ධ බෞද්ධ කියලා අපි මහ ලොකුට කතා කළාට ඔබම බලන්න අපි පන්සිල් පද පහවත් රකින්නවද කියලා. ඒ නිසා අමාරුවෙන් හරි මහන්සි ගන්න පන්සිල් පද පහ රකින්න. කැඩෙන්න කැඩෙන්න සමාදම් වෙන්න. කවදා හරි මං සීල් රකින්නවා කියලා හිතන්න. දුකින් ඉන්න එපා. උත්සාහ කරන්න. බණ පද අහන්න. විහිළු තාලු ඕපද උප නැතුව හිත සංසිදෙන, තුනුරුවන් ගැන පැහැදීම ඇති වෙන, සසර බය තේරෙන, සසරින් එතර වෙන්න හිතෙන, පන්සිල් රකින්න හිතෙන බණපද අහන්න. ඒක ඔයාලගේ ජීවිතයට ආශිර්වාදයක්. ඔයාලට බුදුරජාණන් ඔයාලගේ ජීවිතේ පුරාම වඳින්න බුදුරජාණන් වහන්සේ රම්මැලිසෑයේ වැඩ සිටිනවා. ඒක ලෝකේ වෙන කාටවත් නැති අවස්ථාවක්. ඒ නිසා පින්වතුනි, අද උතුම් රම්මැලි මහා සෑරජාණන් වහන්සේ පහන් සිතින් අපි වන්දනා කරපු පින ඒකාන්තෙන් සසර දුකෙන් නිදහස් වෙන්න හේතු ආසනාම වේවා. සාදු සාදු. දෙවනුවත් මේ සියලු පින් සසර දුකෙන් නිදහස් වෙන්න හේතු ආසනා වේවා. තුන්වෙනුවත් මේ සියලුම පින් සසර දුකෙන් නිදහස් වෙන්න හේතු ආසනා වේවා. මෙවැනි වටිනා ධර්ම දේශනා නැරඹීමට ශ්‍රද්ධා YouTube channel එක subscribe කර සීනුව ලකුණු ඔබන්න.